ඔයගලන්ට පැහැදිලි නේද මාව? ඔව් මැඩම් ඇහෙනවා. ඔව් එහෙනම් මම කරගෙන යනවා. ඔච්චර දවසක් නම් හෙඩ්සෙට් එකෙම තමයි වැඩ කරේ. මොකක් වෙලාද මන් දන්නේ නැහැ ඒක වැඩ කරන්නේ නැහැ. අපිට ඔක්කොම හොඳට ඇහෙනවා. ඔව් ඒ නිසා ගැටලුවක් අපි මැදදී බලමු. අර විනාඩි 5ක විවේකයක් තියෙනවනේ ඒ වෙලාවේදී හදාගමු. ඔව්. Okay, thank you. Thank you very much Dr. Namal මේ මක් ගැන පොඩි බ්‍රීෆ් එකක් දුන්නට ඔව් මම ඊටාම කැමැත්තෙන් මේ ආරාධනය බාරගත්තා. මොකද මම කොහොමත් කැමති අලුත් දෙයක් ගැන කතා කරන්න අර old is gold but ඒක ගැනම කතා කර ඉන්නවට වඩා අපි අලුතෙන් දෙයක් කතා කරලා ඉස්සරහට යාමේ ලොකු අවශ්‍යතාවයක් තියෙනවා ලංකාවේ. දැන් ඕගොල්ලන් මේ පටන් අරන් තියෙන ප්‍රෝග්‍රෑම් එක ගැන ගත්තොත් sustainable achievement of sustainable development goals through Ayurveda in this current crisis situation. It is very important. The topic එක ගත්තාම අපිට වැදගත් වෙනවා මොකද අපි ඔක්කොමම දැක්ක රටට මොකද වුනේ කියලා මේ crisis එක තුල. එතකොට අපි තාම වැදගත් වෙනවා මොකද්ද අපේ රටට වුනේ කියලා ආය නැවත හැරී බැලීමේ ලොකු අවශ්‍යතාවයක් තියෙනවා. Hello. Oh, sorry. දැන් මට පේනවා පාටිසිපන්ට්ස්ලා දැනට 45ක් ඉන්නවා. සුබ උදෑසනක් කියලා ඔබ සියලු දෙනාම පිළිගන්නවා. මම ස්ක්‍රීන් ෂෙයාරින් කරන්නම්. මම හිතන්නේ ඔයාලට මගේ ස්ක්‍රීන් එක පේනවනේ. Okay. ඉතින් අද අපි කතා කරන්න යන්නේ කොහොමද Ayurvedic sustainable tourism sustainable development goals වලට යන්නේ. එතකොට මොකද්ද sustainability කියන්නේ ඊළඟට sustainable development goals කියන්නේ කියලා කතා කරන්න ඇති ඕගොල්ලෝ පහුගිය programs වලදී මට ඒ සම්බන්ධ වෙන්න බැරි වුණා අපේ exams කියන නිසා. නමුත් මම හිතනවා ඕගොල්ලෝ මේ සියලු දේවල් ගැන දැන් දැනුවත් ඇති කියලා. ඒ නිසා අපි එතනින් ඉස්සරහට යමු. නමුත් ඒ අතර මම පොඩි දේවල් නැවත මතක් කිරීමක් කරන්න. මෙතන ඉන්න 44 දෙනා ගත්තාම බහුතරයක් මට ජූනියර් සහ මගේ සමවයස් අයත් ඇති කියලා හිතනවා. මට ඔක්කොම නම් ටික චෙක් කරන්න බෑ. නමුත් ඕගොල්ලන්ට පුළුවන් නම් chat box එකේ ඕගොල්ලන් දැනට ඉන්න ඒරියා එක මොකද CMOද MOද ඒ වගේ පොඩි chat එකක් එවලා තියන්න. එතකොට මට ෆ්‍රී වෙලාවල් වලට ඕගොල්ලන්ට වැඩක් දුන්න වෙලාවට බලන්න පුළුවන් කවුද ඉන්නේ කියලා. මොකද අපි අඳුරගන්න එක වැදගත්. මං හිතුවා මං ගැන වුණත් බොහෝ දෙනා දන්නේ නැතුව ඇති. මොකද කොලෙජ් එකට ආපු දවස් ඉඳන් දැන් 2011 I have joined as a lecturer here in IIM and afterwards I think I had a more confined profile, right, within the university, not the outward person I used to be when I was in Kandy as a community medical officer. ඉතින් ඒ නිසා මම ඒ ගැන හිතලා ඕගලන්ට පොඩ්ඩක් මම ගැන brief එකක් දෙන්න හිතුවා. මම හිතන්නේ ඒක දැනගන්න එක වැදගත් වෙයි කියලා සමහර අයට. මොකද ඕගලන්ට කතා කරන්නේ කවුද කියලා දැනගන්න එකෙත් වටිනාකමක් තියෙන නිසා. My keyboard is not functioning properly actually. Okay. එතකොට මම මනෝරි අමරජීව එතකොට ඕගලන් කීප දෙනෙක් මම ගැන දන්නවා ඇති. මම කොළඹ විශ්වවිද්‍යාලයේ දේශීය වෛද්‍ය විද්‍යායතනයෙන් තමයි මගේ AMS එක කරේ. ඊට පස්සේ ඒක පස්සේ පාස් වෙලා පස්සේ මම මධ්‍යම පළාතේ division එකේ please mute your mics please. Okay, thank you. මැද දුම්බර ඩිවිෂන් එකේ වැඩ කරා 2008 ඉඳන් 2011 දක්වා. එතකොට community medical field එක ඇත්තටම පටන් ගත්ත මුල කාලේ පළමු
community medical officers ලා අපිට කලින් අරන් තිබුණා පොඩි සංඛ්‍යාවක්. ඊට පස්සේ community medical officers ලා කියලා ගත්තේ island wide ගත්තේ අපේ 2008 intake එකේදී. එතකොට අපිට senior batch එකත් community medical officers ලා විදිහට පත් වුණා. එතකොට අපිට අලුතෙන්ම ඒ සියල්ල පටන් ගන්න වුණා කිසිම plan එකක් තිබුණේ නැති තැනකදී තමයි අපිට ඒ job හම්බුනේ. So it was a challenging situation, right? ඊට පස්සේ මම පෙරදෙනියේ MSc එකට join වුණා. එතකොට මොකද මම නුවර වැඩ කරපු නිසා. නමුත් මම MSc එක complete කරේ ගොඩක් late after completing the MS in surgery from India, BHU India. ඉතින් බරණැස විශ්වවිද්‍යාලයෙන් මම ශල්‍ය උපාධිය ගත්තට පස්සේ තමයි මගේ MSc එක මම complete කරේ. ඊට අමතරව මම අමතර සුදුසුකම් විදිහට postgraduate certificate and other different small courses කරලා තිනවා. අපි පොඩ්ඩක් මම මේක ඇත්තටම කියන්න හේතුව ඇයි ශල්‍ය දෙපාර්තමේන්තුවේ ඉඳන් ඕගලන්ට මේ SDGs ගැන කතා කරන්න එක ගැලපෙන්නේ නැහැ වගේ හිතෙන්නත් පුළුවන්. ඒ නිසා ඒක ඇයි මම ශල්‍ය දෙපාර්තමේන්තුවේ ඉඳලත් මේ ගැන ඉන්ට්‍රස්ට් කියන එක ඕගලන්ටත් sustainable development goals වලට ඉන්ට්‍රස්ට් එකක් ඇති කරගන්න වැදගත් වෙන හින්දා තමයි කියන්නේ. එතකොට මේකේ ඔයගලන්ට පේනවා මම සීනියර් ලෙක්චරර් කෙනෙක් විදිහට ලෙක්චරර් කෙනෙක් විදිහට 2011 ඇවිල්ලා ඊට පස්සේ මම සීනියර් ලෙක්චරර් ග්‍රේඩ් එකේ දැන් ඉන්නවා අවුරුදු 6ක්. එතකොට මම IQAC coordinator විදිහට ඒ කියන්නේ internal quality assurance cell එකේ coordinator විදිහට කොළඹ campus එකේ quality assurance standing committee එක නියෝජනය කරනවා. එතකොට මට එහිදී වැඩ කරන්න හම්බුණා මේ sustainable development goals කොහොමද මේ university එක තුල එහෙම නැත්නම් within the university system කොහොමද මේ sustainable development goals achieve කරන්නේ, ඒක කොච්චර වැදගත්ද, අපි කරන සාමාන්‍ය day to day activities කොහොමද අපි map කරන්නේ sustainable development goals එක කියන එක කතා කරන්න සිද්ධ වුණා. මොකද අපිට අපේ university ranking පවත්වා ගැනීම සඳහා sustainable development goals අපි කොහොමද address කරලා තියෙන්නේ කියලා පෙන්වන එක ඉතාම වැදගත්. නැත්තම් අපිට webometric ranking, එතකොට times ranking of universities, international ranking of universities වලට යන්න බෑ. ගොඩක් වෙලාවට පෙරදෙනිය අංක 1ට එනවා කොළඹ කැම්පස් එක මේ පෙන්න ගන්න බැරි වීම නිසා අංක 2ට යන අවස්ථා තියෙනවා. webometric ranking වලින් ලංකාවේ එක වෙලා තියෙන කොළඹ යුනිවර්සිටි එක පහුගිය අවුරුදු දෙකේම. නමුත් times ranking එකෙන් ගොඩක් ඉස්සරහින් එනවා පෙරදෙනිය අපිට වඩා. එතකොට මේ දේවල් ඉතාම වැදගත්. මොකද අපිට ඉස්සරහට යන්න නම් අපි මොනවද වෙනස් කරන්න ඕනේ කියන එක වැදගත් වෙනවා. ඉතින් in the university එක ඇතුලේ within the university there was a dialogue with the leadership of the previous Vice Chancellor Professor Chandrika N. Vijayaratna, right? So it was a discussion that we go forward how we can achieve SDG goals and how we can show it to the others that our university is working towards sustainable development goals, right? එතකොට මෙතනදි තමයි මම දැනගත්තේ මේ sustainable development goals කියලා නිකන් අහගෙන තිබුණාට වැඩක් නැහැ. ඊට වඩා අපිට sustainable development goals ගැන ලොකු අවධානයක් යොමු කරන එක වැදගත්. අපිට මේ global citizenship එහෙම නැත්නම් මේ විශ්වයේ කොටස්කරුවෙක් වෙන්න නම් ඒක වැදගත්. මොකද ආයුර්වේදයේ විදිහට කියන්නේ ආයුර්වේදයේ අපි දන්නවා අපි ලෝක පුරුෂ සාම්‍ය ගැන තමයි කතා කරන්නේ ආයුර්වේදයේ. එතකොට අපි ආයුර්වේද ෆිලොසොෆි එකේ බේස් එක තියෙන්නේම අපි as a part of universe. ඒ වුණාට අපි ඉන්නේ ලිඳක් ඇතුලේ පතුලේ විතරයි ඉන්නේ. එතනින් එළියට ඒ ගන්න බැරුව අපි බොහොම struggle කරනවා. ඒකට හේතුව අපි එතනින් එහාට හිතන්නේ නැති නිසා. නිසා පොඩ්ඩක් මම මේ ගැන කිව්වේ although I am a lecturer in Shalya department, my scope and my interest goes beyond that, and I want to share you something about my profile as well. If you can see, I think you can see my biography. If anybody wants to know a little bit more about me, you can go to the
research CMB, or else you can type Amarajiva from University of Colombo website and you can go to that, or from my IIM you can go to my profile, right? It's not really updated. Latest update vela naha, namuth something you can get to know about me, right? If you want to know more, because why I am sharing this is it's to motivate you all, because it's about our public profile, right? In universities, we never had this opportunity. Last few years, they had more focus on online education, right? අපි ගොඩක් කතා කරන්නේ online education අපිට කරන්න වුණා. බලෙන් කරන්න වුණා. අපි ආසාවට කරේ නෑ. ඉබේ අපිට කරන්න වුණා. එතකොට අපි දැනගත්තා මේ online අපි ගැන තියෙන තොරතුරු පවා වැදගත් කියලා යුනිවර්සිටි එකේ විසිබිලිටි එක වැඩි කරන්න. එතකොට යුනිවර්සිටි එක ඇක්ෂන් එකක් ගත්තා මේ හැම දෙයක්ම තොරතුරු අප්ඩේට් කරන්න අපිට මේ ඉන්න අයට බල කරා මේ ඔයගොල්ලන්ගේ ප්‍රොෆයිල්ස් අප්ඩේට් කරන්න ඕනේ. මේවා වෙබ්සයිට් එක අපි බැලුවොත් සමහර වෙබ්සයිට් අපේ එකෙත් එහෙම ඒවා තියෙනවා. මේ අවුරුදු දෙක තුනකින් අප්ඩේට් වෙලා නැහැ නේ. ඒකට ඒ කියන්නේ අප්ඩේටඩ් වෙබ්සයිට්ස් නැහැ. ඒකට මේ හැම දෙයක්ම අපි කරන්නේ ඇයි? එතකොට අපි වැඩක් කරන බව පෙන්වීමේ අවශ්‍යතාවයකුත් තියෙනවා. ආයුර්වේද වෙලා තියෙන වැඩ නොකරන අය ඉන්නවා කියන එක මම පිළිගන්නේ. බොහොම දෙනෙක් තමන්ගේ කැපවීමෙන් තමන්ගේ මහන්සි තමන්ගේ ධනය සහ කාලය වියදම් කරලා ලොකු කැපකිරීමක් වැඩ කරනවා. නමුත් ඒක විසිබල් කරන්න. එහෙම නැත්නම් ඒක ලෝකයට පෙන්වන්න තරම් අපි දක්ෂ වෙලා නැහැ. ඒ නිසා අපි සෑහෙන පිටිපස්සෙන් ඉන්නවා. ඒක තේරුම් ගත්තොත් ඕගලන්ටත් ඕගලන්ගේ මට හිතෙනවා ඇත්තටම ආයුර්වේද ඩිපාර්ට්මන්ට් එකෙත් ඩොක්ටර්ස් ප්‍රොෆයිල්ස් මේ අප්ඩේට් කරන්න පුළුවන් නම් හොඳයි. මොකද මම දන්නවා හොඳටම මගේ බැච්මේට්ස් සහ සීනියර් ජූනියර් බහුතරයක් හොඳ ක්වොලිෆිකේෂන්ස් ෆර්දර් ස්ටඩීස් කරපු තාම දක්ෂ ලොකු කැපකිරීම කරන පිරිසක් ඉන්නේ. අඩුම ගානේ ඒගොල්ලන් ප්‍රජා සෞඛ්‍ය වෛද්‍යවරු විදිහට හරි ඉම්මෝස්ටා විදිහට හරි කරපු සර්විසස් අපිට විසිබල් කරන්න පුළුවන් නම් වෙබ්සයිට් එකේ, that is very important, right? So it's just I shared this to motivate you to go further with this, right? Okay. ඊට මොනවද මේ 17 goals? දැන් ඕගොල්ලෝ මේ මම පොඩ්ඩක් ඔයාලගේ විස්තර කියන ගමන් බලන ගමන් කතා කරන්න. 17 goals ගැන දැන් අපි කතා කරන්නේ. ඒ නිසා මට mics වලින් ඕගලන්ට පුළුවන් නම් කතා කරන්න හොඳයි. If you can talk, that's better. Okay? Yep. I can see MO, Uwa Province, CMO, Valimada, CMO, Mallavapitiya, CMO, Siambalanduwa, CMO. There are many CMOs and MOs also, right? Kuala, Central Province, yeah. Central Province people may have heard even a little bit about me, but not others for sure, right? Yeah, happy to see that different areas are covered, right? Okay, this is all not working. Okay, yeah, CMO Akurana is good. So what are the 17 goals? What is the focus of sustainable goals? මං හිතන්නේ ඔයගොල්ලෝ කතා කරන්න ඇති පහුගිය කාලේ focus එක මොකක්ද කියලා. මේ ටික එකම වෙයි repeat වෙයි. නමුත් මං ඒ ටික පොඩ්ඩක් පැහැදිලි කරන්න කැමතියි. මේ sustainable development goals වල වැදගත්කම වෙන්නේ මේක මුළු ලෝකයටම draft කරපු එකක්. නමුත් millennium development goals ඊට වඩා වෙනස්. ඒකට sustainable development goals ආවේ 2015 UN summit එකේදී. එතකොට මේකේ වැදගත්ම focus එක වෙන්නේ prosperity. Economic growth is targeted while protecting the planet. That is the beauty of it, right? You are going for an economic development while protecting the planet. So it gives the basic idea of Ayurveda.
the basic philosophy of Ayurveda is what? Loka Purusha Samya. So they have finally come to the decision that this is the best way to pay for the development, right? So the development කියන එක එන්නේ අපි not at the expense of planet but while protecting the planet. ඒක identify කරේ ඒගොල්ලෝ 2015, right? But we have identified it 3000 years ago, right? So it's about implementing that. අපි මේක දන්නවා. මට වැඩිය හොඳට I can say that when I was working as a CMO, I was more competent in talking about dinacharya, ritucharya, right, garbini paricharya, everything. But now I have forgotten most of the stuff because I'm focused on a very specific area of shalya, right? But you all can talk better than me about those things. But those are facts, right? Those are facts. But it's about how you deliver the facts that is very important, right? I think you all will agree with me. The way of delivering the facts are very important in making a change, right? It's about motivation. It's about making a change. So the change should be from awareness, starting from awareness to change in attitude. අන්තිමට අපි මිනිස්සුන්ගේ දැක්ම ආකල්පවල වෙනසක් කරන්න පුළුවන් වෙන්න ඕනේ. වෙනසක් කරන්න බැරි නම් අපිට ආකල්පවල කිසිම වෙනසක් කරන්න බැරි නම් අපේ এডুকেෂන් වලින් ඒකින් අපිට ලොකු දෙයක්. ක්‍රිස්ටි So it's sorry for the disturbance. Actually, so it's about promoting prosperity, economic development. Development of the world while protecting the planet. So it's very important. Keep it in mind. So it has 17 goals. That's I know you will now remember all the goals, right? But this main focus is on sustainability, right? So shall we go for a video, because it's about talking. It's about, if it is about talking only by me for 3 to 6 hours, right? I don't think it will be very fruitful, right? So we will have some videos, discussions, right? Then it will be more energetic and motivating, right? In some moments, වෙනස් දේවල් ටිකක් පෙන්නනම් ප්‍රශ්න ටිකක් අහමු, අපි ඩිස්කස් කරමු. එතකොට අපිට මේක ඊට වඩා වැදගත්. මොකද දැන් සස්ටේනබල් ඩෙවලොප්මන්ට් ගෝල්ස් දැන් දවස් ගාණක් තිස්සේ ඕගොල්ලෝ කතා කරනවා. හරි. ඒ වුණාට අපි බලන්න ඕනේ. අපි වචනේ අහලක් තියෙනවා. නිතර අහනවා. නමුත් ඒක අර හරියට මේ අරගලය වගේ නේ. අරගලය අපි වචනේ අහනවා හැමදාම ඇහෙනවා අපි දන්නවා කරනවා කියලා, but it doesn't go. So එහෙම වෙන්නේ නැති වෙන්න අපි මේකෙන් අපිට උපරිමය ගන්න පුළුවන් වෙන්න අපි කරගෙන යමු. මගේ මේ කම්පියුටර් එකේ ප්‍රශ්නයක් නිසා මට I had to copy and search that. So wait, give me a few minutes. Can you all see? Can anybody unmute and tell whether you can see? Yes, ma'am. Yeah, can you hear the video? No, ma'am, not yet. That's the problem.
You can't hear, right? Only you can see. Wait, give me a second. Can you hear? can't hear. Can't hear නේ. පොඩ්ඩක් ඉන්නවා. Sharing options මං හිතන්නේ හදන්න ඕනේ. ඒ sharing option එකේ තියෙනවා video audible කියලා එකක්. ඒක දැම්ම නම් හරි. ඒ කියන්නේ මේ share කියන එකේමද? screen share එකනේ දාන්නේ. ඒකේ තියෙනවා option එකක් මේ හඳුන්වා දෙන ලද සහස්‍ර සංවර්ධන අභිමතාර්ථ Right. Okay, here. Okay, here. Okay, no? මොකක්ද මේ තිරසාර සංවර්ධන Now you can hear, right? දිලිඳුකම පිටු දැකීම, පෘථිවිය ආරක්ෂා කිරීම හා සැමට සෞභාග්‍ය උදා කිරීම සඳහා වූ ක්‍රියාකාරී සැලැස්මක්. තිරසාර සංවර්ධන අභිමතාර්ථ එළි දැක්ුණේ කොහේදද? 2015 දී පැවති එක්සත් ජාතීන්ගේ 70 වන මහා සමුළුවේදී 2000 වසරේ හඳුන්වා දෙන ලද සහස්‍ර සංවර්ධන අභිමතාර්ථ සඳහා අනුප්‍රාප්තික අභිමතාර්ථ ලෙස තිරසාර සංවර්ධන අභිමතාර්ථ 17ක් මෙහිදී හඳුන්වා දුන්නා. තිරසාර සංවර්ධන අභිමතාර්ථ ක්‍රියාත්මක වන ක්ෂේත්‍රයන් මොනවාද? ජනතාව, පෘථුවිය, සෞභාග්‍ය, සාමය සහ හවුල් කටයුතු. 2030 වන විට මෙම අභිමතාර්ථ සාක්ෂාත් කර ගැනීම අරමුණු වෙනවා. මොනවද මේ තිරසාර සංවර්ධන අභිමතාර්ථ? දිලිඳුකම තුරන් කිරීම හා සෑම අතින්ම පවතින කුසගින්න තුරන් කිරීම. ආහාර සුරක්ෂිතතාවය ඇති කිරීම, පෝෂණය වර්ධනය කිරීම හා තිරසාර කෘෂිකර්මය ප්‍රවර්ධනය කිරීම. සෞඛ්‍ය සම්පන්න ජීවිත සුරක්ෂිත කිරීම සහ සෑම වයස් කාණ්ඩයක් සඳහාම ශරීර සුවතාවය වර්ධනය කිරීම. පරිපූර්ණ සහ සාධාරණ අධ්‍යාපනයක් සුරක්ෂිත කිරීම සහ සැමට ජීවිත කාලය පුරා අධ්‍යාපන අවස්ථා ප්‍රවර්ධනය කිරීම. ස්ත්‍රී පුරුෂ සමානාත්මතාවය ළඟා කර ගැනීම හා සියලු කාන්තාවන් හා දැරියන් සවිබල ගැන්වීම. සියලු දෙනාටම ජලය සහ සනීපාරක්ෂාව ලැබීමේ අයිතිය හා තිරසාර ජල හා සනීපාරක්ෂාව කළමනාකරණය සුරක්ෂිත කිරීම. දැරිය හැකි විශ්වසනීය තිරසාර හා නූතන බලශක්තිය සියලු දෙනාටම ලැබීම සුරක්ෂිත කිරීම. තිරසාර පරිපූර්ණ ආර්ථික වර්ධනය සුරක්ෂිත කිරීම, පූර්ණ හා ඵලදායීතාවයෙන් යුත් සේවා නියුක්තිය සුරක්ෂිත කිරීම හා සියලු දෙනාටම වැදගත් රැකියාවක් කිරීමට ඇති අයිතිය සුරක්ෂිත කිරීම. ඔරොත්තු දෙන යටිතල පහසුකම් ඉදිකිරීම, පූර්ණ සහ තිරසාර කාර්මීකරණය සහ නව නිපැයුම් ප්‍රවර්ධනය. රටවල් අතර අසමානාත්මතාවය අවම කිරීම. නගර හා මානව ජනාවාස පූර්ණ ආරක්ෂිත ඔරොත්තු දෙන හා තිරසාර තත්ත්වයට පත් කිරීම. තිරසාර පරිභෝජනය හා නිෂ්පාදන රටා සුරක්ෂිත කිරීම. දේශගුණික විපර්යාස සහ ඒවායේ බලපෑම්වලට එරෙහිව හදිසි ක්‍රියාමාර්ග ගැනීම. තිරසාර සංවර්ධනය සඳහා සාගර, මුහුදු හා සාගර සම්පත් සුරක්ෂිතව කල්පවත්නා පරිදි භාවිත කිරීම. ගොඩබිම් පරිසර පද්ධති තිරසාර ලෙස භාවිත කිරීම, ප්‍රවර්ධනය කිරීම, ආරක්ෂා කිරීම හා පිළිසකර කිරීම, වනාන්තර තිරසාර ලෙස කළමනාකරණය කිරීම, කාන්තාරකරණය වැළැක්වීමට කටයුතු කිරීම හා ඉඩම් අවභාවිතය නැවැත්වීම හා
පිළිසකර කිරීම සහ ජෛව විවිධත්වයට හානි වීම නතර කිරීම. තිරසාර සංවර්ධනය සඳහා සාමකාමී සහ සියලු දෙනා ඇතුළත් වූ සමාජයක් ප්‍රවර්ධනය කිරීම, සියලු දෙනාටම යුක්තිය සඳහා ප්‍රවේශයක් සැලසීම සහ ඵලදායී වගකීමක් සහිත හා පූර්ණ ආයතන සියලු මට්ටම් සඳහා ඇති කිරීම. තිරසාර සංවර්ධනය සඳහා ගෝලීය සහයෝගිතාවය ක්‍රියාත්මක කළ හැකි විධික්‍රම හා නව පණ ගැන්වීම් ශක්තිමත් කිරීම. අර පිරිමැස්ම ගැන හිතන ඔබට විම් ලික්විඩ් වෙතින් රුපියල් 100ක ඉතිරියක්. ඔයගලන්ට ඇහෙන්නේ නැති කියලා මම හිතනවා. Can anybody unmute and talk? Or in chat box you can update. Yes. මට ඔයාලව ඇහෙන්නේ නැහැ. ඇහෙනවනේ? අපිට ඇහුණා එක වීඩියෝ එක. අපිට වීඩියෝ එක ඇහුණා මැඩම්. හරිනේ. Okay, thank you. එතකොට ඒකේ sustainable development goals ගැන සිංහලෙන් ඇත්තටම අපි සිංහලෙන් ඒ ගැන පැහැදිලි කිරීම එච්චරම සාර්ථක ලෙස කරන්න නැති නිසා තමයි මම හිතුවේ ඒක ස්ටුඩන්ට් මේ ඉස්කෝලේ ළමයින්ට ජෙනරල් නොලෙජ් වලට කියපු එකක්. ඒක හිතන හොඳට ඒකේ පැහැදිලි කරනවා. නමුත් සමහර තැන්වල දැන් අපි ගත්තොත් inequalities, reducing inequalities කියලා කියන්නේ රටවල් අතර තියෙන අසමානතාවය නැති කිරීම විතරක් නෙවෙයි. within a community මුණත් අපි අසමානතාවය එහෙම නැත්නම් සමානත්වය ඇති කිරීම, equity ඇති කරන එක. ඒතකොට ඒක within the community කියන එකත් එනවා. වෙන රටවල් අතර කියන එකම නෙමෙයි. එතනදී මේ goals හැම එකක්ම දීලා තියෙන්නේ තමන්ගේ රටේ දියුණුව සඳහා. නැතුව මේ අපි තව රටක් දියුණු කිරීමවත් කම්පෙයාර් කිරීමටත් වඩා තමන්ගේ රට දිහාම self reflection එකකින් develop වෙන්න පුළුවන් විදිහට තමයි මේ goals ටික හදලා තියෙන්නේ. එතකොට අපි නැවත 17 SDGs වලට ගියොත් ඔයගලන්ට මම තව වීඩියෝ එකක් තියෙනවා අපි ඒක ටිකක් වෙලා ගිහින් ප්ලේ කරමු. මේ රූපෙට එන්න කලින් මම අහුවොත් එහෙම මොකද්ද SDG 3 කියන්නේ කියලා can you in chat box can you type what is SDG 3? එක්කෙනෙක් reply කරත් ඇති. What is SDG 3? Goal 3. Anybody please? Good health and well-being නේද මැඩම්? Yeah, very good. Good health and well-being. Then SDG 17. What is SDG 17? Search and tell if you have forgotten. Partnerships for the goals. Yeah, so it's something very important. That's why I asked. When come to university system, I'll share this actually. When come to university systems, what we know we need as SDGs. අපි වැඩියෙන් target කරන්නේ SDGs වලින්
quality education ඒ කියන්නේ 4 ඊළඟට gender equity 5 and then we are talking mainly about 17 partnerships for the goals, right? ඒ අතර අපි මේ ටික ඔක්කොම අපි cover කරනවා පොඩි පොඩි විදිහට. නමුත් mainly university system එකේදී අපි කතා කරන්නේ quality education, gender equity, reducing inequalities කියන එකත් එනවා. ඊට අමතරව partnerships for goals. නේද? දැන් අපි වැඩියෙන් ස්කෝර් කරලා තියෙන්නේ පහුගිය අවුරුදු වල මේ මොන SDGs වලටද අපි දායකත්වය කියලා බැලුවොත් ඒ දායකත්වය දීලා තියෙන වැඩිපුර health and well-being වලට. මොකද හේතුව පහුගිය අවුරුදු දෙකේ COVID-19 වලට ගත්ත actions එක්ක universities වලටත් වැඩිපුර පෙන්වන්න තියෙන්නේ health and well-being සම්බන්ධයෙන් ගත්ත පියවර. ඒ නිසා ඒක පොඩ්ඩක් වෙනස් වෙලා තියෙනවා පහුගිය අවුරුදු දෙකේ. right? එතකොට මේ ටික ඔයගොල්ලෝ මේ ටික දිහා විශේෂයෙන් බැලුවොත් stop share. Okay, so all these 17, if you have a look at it, right? ඕගලන්ට හිතෙන්නේ මොන වගේ goals අපි ඕගලන් වැඩිපුර මම එකක් දැන් ඇහුවා good health and well-being ඊට අමතරව මොනවටද ආයුර්වේද දෙපාර්තමේන්තුව විදිහට අපි ක්‍රියා කරනවා ඇත්තේ. මේ ප්‍රශ්නේ ආයෙ පස්සෙත් අහලා තියෙනවා. නමුත් මෙතනදී අපි චුට්ටක් මතක් කරමු. Anybody? You can unmute and talk, or else you can type. Health and well-being වලට අමතරව මොනවාද ආයුර්වේද වලින් ඔයගොල්ලන් contribution එකක් කරන්නේ? CMOs, what you have contributed? Prevention and good lifestyle. Sorry, I didn't hear you properly. Prevention and good lifestyle. Yeah, so where it will fall in this, I'm asking from SDGs, in which SDG you are working on? ඕගොල්ලෝ කරන program එකක් මොන වගේ SDGs වලට වැටෙන්නේ apart from good health and well-being? You can in chat box I see one. Yeah, good education. Yeah, it's about quality education, right? It's not good. It's always we are talking about quality education. So to improve the quality of education, you are one answer is there, zero hunger. Yeah, because you are talking about nutrition and different options. A person should have a balanced nutrition. නේද? ඔයගොල්ලන් ගිහිලා කතා කරනවා එක එක communities වලට කොහොමද අපේ nutritional balance එක තියාගන්නේ කියලා. ඒත් zero hunger කියන එකට ඔයගොල්ලන් දායකත්වයක් දෙනවා. ඊට අමතරව ඔය වැඩි ඔය ටික තමයි අත්‍තරම අපි දැනගන්න ඕනේ. එතකොට තමයි අපිට අපේ visibility වැඩි කරන්න පුළුවන්. අපි දැනන් ඉන්න ඕනේ where we function. Then only we can show the others that we are functioning there, right? Clean water and sanitation is very good. Because some of the CMOs from other areas like Anuradhapura, you have to talk about clean water and sanitation because the CKDU is due to water problems. So we have to ensure that they get proper clean water for their safety and health, right?
what else? Yeah, one more, protect environment. Yeah, it's protect environment කියන එක කොතෙන්ටද වැටෙන්නේ? Yeah, you are working on protecting environment, but in which goal it falls under? That is most important, right? You should be able to map what you are doing with the sustainable development goal, particular goal, right? So I know that you have been doing this for a long time. Then ඔයගොල්ලෝ ගිය සතියේම sustainable development goals ගැන කතා කරා. නමුත් map කරගන්න ගියාම කොහොම වෙන එක සාමාන්‍ය දෙයක්. ඒක අපිටත් එහෙමම වුණා. අපි යුනිවර්සිටි එකට map කරන්න යද්දි. එන මුකුත් මතක් වෙන්නේ නැහැ එහෙම දෙයක් කරා කියලා නේ. නමුත් අපි ගොඩක් දේවල් කරලා තියෙනවා. Yes. But madam, for the economic growth, so in our province, we have a program to to help them. We encourage them to cultivate the medicinal plants, and into some extent, we purchase it from them to help their economic growth. Yeah, very good. So it's about economic development, right? So yeah. And one person said about protecting environment. So it's climate action. And also in life on land, right? Life on land includes plants as well, right? So all your programs related to medicinal plants and home gardening concepts, school programs where you have school herbal gardens, all these comes under climate action and life on land, right? So if you know how to map that, and by doing that also, if you are trying to improve their economic growth, decent work and economic growth, that is something very important, right? And also you are sometimes working towards sustainable communities, right? Sometimes you have the govi gammana concept එකක් යනවා දැන් නේ. එතකොට ඔසු govi gammana concept. So those are very important steps that has been taken as a public-private partnership, and also the community partnerships, community participation, right? It's about doing so much social work without knowing that how important they are, right? එතකොට අපිට තියෙන්නේ ඇත්තටම inferiority complex ප්‍රශ්නයක්. මොකද අපි දන්නේ නැහැ අපි කරන වැඩවල තියෙන වටිනාකම. ඒ නිසා පොඩ්ඩක් ඒ ගැන අවධානය යොමු කරගෙන කරොත් අපිට ඉස්සරහට සිස්ටම් එකක් ආයුර්වේද මෙඩිකල් සිස්ටම් එක විදිහට එහෙම නැත්නම් අපේ ෆීල්ඩ් එකක් විදිහට අපිට රටට දෙන්න පුළුවන් දායකත්වය තව වැඩි කරගන්න පුළුවන්. ඒක කරගැනීමේ අවශ්‍යතාවයකුත් තියෙනවා. මොකද ඇත්තටම අපි අපේ ඩියුටි එක මහන්සි වෙලා කරන බව ඇත්ත. නමුත් අපි අපේ next generation එකට කරන්න ඕනේ ඩියුටි එක කරන්නේ නැහැ. මොකද sustainable development කියන එකේ වචනේ තේරුම sustainability කියන එකේම තේරුම එන්නේ mainly I think I have lost that. Yeah. I lost that wording. Sustainability කියලා කියන්නේ මොකද්ද? Sustainability කියන වචනේ ගත්තාම වචනේ තේරුම ගත්තාම මොකද්ද තියෙන්නේ? Sustainable කියලා කිව්වහම ඒකේ අපි නැවත පාවිච්චියට ගන්න පුළුවන් විදිහට කියන අනාගතේ future generation එකටත් space එකක් ඉතුරු කරලා තමයි අපි development කරන්නේ. So it's not like getting a land of 10 perches and building a house of 10 perches for my child, and then the child become big and grown up, he doesn't want that house, right? He need a bit different place. එතකොට ඒ වුණාට යාට ඒක කරගන්න නම් අර ඔක්කොම demolish කරන්න. ඒ වගේ අර අපි ඊළඟ generation එක ගැන sorry හිතලා නැහැ විදිහට තමයි අපේ වැඩ සිද්ධ වෙන්නේ. ඒ නිසා අපි sustainable කියන වචනේ තේරුම වෙන්නේ අපි next generation එක ගැන හිතනවා. එතකොට අපි ගත්තොත් අපේ ශේෂ්ත්‍රයේ next generation එක වෙන්නේ මගේ දරුවෝ නෙවෙයි, මම උගන්වන දරුවෝ. එතකොට ඒගොල්ලන් තමයි අපේ next generation එක. එතකොට අපේ
Please mute your mics. I can't unmute. Host can unmute if somebody is. Okay, now go ahead because some noise is going on. Dr. Jeevani, your mic should be muted. Okay. එතකොට අපි ඊළඟ ජෙනරේෂන් එක ගැන මම කිව්වේ මේ අපිට ජොබ් ක්‍රියේට් කරන්න නම් අපි අපේ අවශ්‍යතාවය පෙන්වන්න ඕනේ. ඒ කියන්නේ අපේ ක්‍රියාකාරීත්වය වැඩි නම් තමයි අපිට පුළුවන් ජොබ්ස් ක්‍රියේට් කරන්න නේද? ඒ නිසා අපි ඒ වෙනුවෙනුත් වැඩ කරන එක වැදගත් වෙනවා. ඕකේ. අපි පොඩ්ඩක් නැවත යමු මේකේ කොහොමද SDGs ගැන කියන්නේ කියලා because In the year 2000, ඔයගලන්ට ඇහෙන්න ඇති ඒකේ සාමාන්‍යයෙන් අර පෙන්නනවා කොහොමද interrelationship of different SDGs right ඊළඟට ඔයගලන්ට අනිත් දේ වැදගත් වෙන්නේ මොකද්ද මේ millennium development goals and sustainable development goals අතර මට මේකට නම් ටිකක් උත්තර අවශ්‍ය නැහැ අපි ඉන්ටරැක්ටිව් වුණ නැත්නම් කම්මැලි හිතනවා තව ටිකක් වෙලා කතා කරන්න අපි දන්නවා sustainable development goals වලට කලින් 2000 සහස්‍ර ඉලක්ක තමයි තිබුණේ නේ millennium development goals සහස්‍ර සංවර්ධන ඉලක්ක එතකොට නැත්නම් අභිමතාර්ථ කියනවා සහස්‍ර සංවර්ධන අභිමතාර්ථ සහ මේ තිරසාර සංවර්ධන අභිමතාර්ථ අතර වෙනස මොකක්ද කියන එක වැදගත්. ඔයගොල්ලන් දන්න වෙනස්කම් පොඩ්ඩක් කියන්න බලන්න. සහස්‍ර සංවර්ධන ඉලක්ක තමයි මෙතන දාලා තියෙන්නේ 8ක් තියෙනවා. ඒකෙදිත් මේ හා සමාන මේවා තිබුණා පොඩි වෙනසක් තියෙනවා. වෙනස මොකක්ද කියලා අඳුරගත්තොත් ඔයගලන්ට ලේසි sustainable development goals වලට address කරන්න. You can use the chat box for that. Chat box එකේ type කරන්න what differences. You can search in your phone also if you want, but it's active learning, right? So you will learn something new.
Oh, no chat. Anybody who is willing to unmute and talk? දැන් ඔයගොල්ලෝ මේ development goals ගැන ගොඩක් දවස් කතා කරානේ. ඔයගොල්ලන්ගේ අදහස් ටිකක් ඉදිරිපත් කරන්න. මොනවද differences? Any idea? Please participate. That's the best way to. MDG's goal target developing countries. Sustainable goals apply to all countries. Very good. Yes. Yeah. Millennium Development Goals are mainly targeting the developing countries, right? So they demarcate the rich and poor and try to address the poor rather than the rich for the development, right? So ඒගොල්ලොම කොටස් කරනවා මේගොල්ලෝ තමයි under development අය මේගොල්ලෝ තමයි developed countries. So the underdeveloped countries should go towards these goals කියන එක තමයි තිබුණේ. නමුත් පස්සේ මේ millennium development goals එනකොට තේරුම් ගත්තා නෑ ඊට වඩා එහාට හැම රටකටම address කරන්න පුළුවන් needs තියෙනවා කියලා. Unlike the MDGs, which only targets the developing countries, SDGs apply to all countries, rich, middle, and poor countries. Yeah, thank you. Thank you for sharing your ideas and yeah, all countries. And yeah, it's nationally owned and country-led, where each country is given freedom to establish a national framework in achieving the SDGs. Yes, very good. So it's in sustainable development goals, actually countries have their own freedom to go towards the sustainability and go towards the development, maintaining the sustainability, right? It's very important. Okay. So if I go again for a video that gives the differences between this, I think it would be easy for you to remember the differences, right? You might be asking yourself, can you actually create high quality live streams for free? 2015, the member states of the UN adopted the 2030 Agenda and its 17 Sustainable Development Goals. Under this unified agenda, the international community combined the commitments to sustainable development that were made at the UN's Rio+20 conference with the process of renewing the Millennium Development Goals implemented between 2000 and 2015. What's new about the 2030 Agenda is its universal nature. Its 17 goals apply to all member states, not simply the poor countries and the populations of the South. Furthermore, each of these goals must be achieved in a way which respects the three dimensions of sustainable development: social, economic, and environmental. Among the 17 goals that have been identified are those relating to poverty, education, energy, gender equality, environmental conservation, responsible consumption and production, and the fight against climate change. The universal nature of the 2030 Agenda means that each of the 17 Sustainable Development Goals will be implemented differently in different countries. For example, while certain countries continue to struggle with hunger, others should be more concerned with promoting a healthy diet and combating obesity. While Switzerland throws away a third of its food, other countries lose a significant proportion of their harvests because of inadequate storage. And while certain populations are concerned about access to energy, many others consume enormous amounts and need to find a solution to reduce this consumption and its impact on the environment. Switzerland played an important role in the drafting of the 2030 Agenda. For example, it has a particular interest in some of the issues included in the 17 Sustainable Development Goals, such as health,
gender equality, water and peace. Switzerland is also concerned about some of the cross-cutting aspects which must be considered, such as means of sustainable consumption and production, or reducing disaster risk. The 2030 Agenda will therefore impact directly on how Switzerland's international cooperation develops, as it helps to implement the goals at the international level. Nationally, the 17 Sustainable Development Goals will be factored to a greater extent into domestic policy decisions and statements to the Swiss people. Everyone is responsible for putting the 2030 Agenda into practice. Its adoption also marks a shift in the way in which sustainable development is approached and implemented. Individual citizens, civil society, the private sector, the scientific community, the cantons and communes. There are many actors who can pool their skills and interests to make the 17 Sustainable Development Goals a reality. All sources of funding will be important in realizing sustainable development, be they public, private, national or international. The systematic implementation of projects funded in public-private partnerships is one example of how synergies can be created and more money mobilized. By working together, we can enable everyone to live a life of dignity. But we must ensure that economic and social development is not achieved at the expense of the environment. It is an approach that is as ambitious as it is promising, and one to which Switzerland is committed by adopting the 2030 Agenda and its 17 Sustainable Development Goals. Yeah. මම හිතන්නේ මම එහෙනම් මම ඉස්සෙල්ලා මියුට් කරගෙන කතා කරලා තිබුණේ sorry. අර මිලෙනියම් ඩෙවලොප්මන්ට් ගෝල්ස් වලට වඩා වෙනස්කම් කියලා කියද්දි ප්‍රධාන වශයෙන් වෙනස්කම් තුනක් තියෙනවා. එකක් තමයි යුනිවර්සල් නේචර්. ඕගොල්ලෝ ඔක්කොම මෙන්ෂන් කරා වගේ cover all countries. Other thing is there are 3 dimensions addressed by sustainable development goals, right? What are those 3 pillars or 3 dimensions? This is very important. The 3 dimensions are, first one is social dimension. So what is this social dimension? It's about there are many sustainable development goals that are addressing social dimension of development. What are those? Poverty reduction is a social dimension, and if we go back to this, right? Poverty reduction, zero hunger is also it is coming under individual as well as social. Gender equity, then peace, justice, and strong institutions, right? And partnerships, all these comes under social component, right? While economic growth come කෙලින්ම poverty reduction එනවා මුලින්ම ඊළඟට decent work and environment with economic growth, industry innovation, infrastructure, right? Reducing inequalities, all these comes under economic aspect. Other thing is environmental. So these are like 3 pillars of sustainable development goals. I think you may know these things, but I'm highlighting this. If you are planning any program on sustainable development goals, you can't forget these 3 pillars. ඔයගලන් කරන්නේ health and well-being ගැන target වෙච්ච program එකක් වෙන්න පුළුවන්. නමුත් මේ ඔයාලා කරන health and well-being target කරලා කරන program එකෙත් ඔයගලන්ට පෙන්වන්න පුළුවන් නම් ඔයගොල්ලෝ කොහොමද sustainable development goals වල මේ 3 dimensions ම cover කරේ. ඔයගොල්ලෝ කරනවා maternal nutrition program එකක්, awareness එකක්. ඒකෙදි social side එක කොහොමද ඔයගොල්ලන් address කරේ? නැත්නම් economically ඒ patient එන ඒ අම්මට economically growth එක්කට ඔයාලා කොහොමද උදව් කරේ? ඊළඟට
environmental protection එක ගැන මොකක් හරි සුළු හරි දායකත්වයක් අනුම ගානේ idea එකක්වත් environment එකේ importance එක ගැන ඔයාලගේ මේ program එක through දුන්නද? ඔන්න ඔය කියන කරුණු තුන ඔයාලා හිතනවා නම් එතකොට ඔයගලන්ට ඕනම තැනකදී you can justify that you are doing a good program on sustainable development goals, right? It's about how we are going to present. So you should show the other persons, especially the UN and the WHO, that you are working towards sustainable development goals, right? So it's a matter of how you are going to say them. Because this is a universal language. I forgot to tell you this word, universal language. This sustainable development goals. දැන් ඕගොල්ලන්ගෙන් මම අහුවාම අපි මොනවාද කරන්නේ programs කියලා, you have your own wordings to say that you are doing a program like this. ඔව් මම මාතෘ පෝෂණය ගැන program එකක් කරනවා. අපි මේ විදිහට economic growth එකට program එකක් කරනවා කියලා. දැන් economic growth කියන වචනේ ආපු ගම yeah, it's inside the sustainable development goal. දැන් මාතෘ පෝෂණය කිව්වම තිය maternal health and nutrition ගැන අපි කතා කරනවා. එතකොට ඒකත් sustainable development goals 17 ඇතුලේ sub goals වල තියෙනවා. targets sub themes වල තියෙනවා. නමුත් අපිට මේක ඇවිල්ලා universal language එකක්. If you are talking with these wordings, quality education, good health and well-being, zero hunger, no poverty, if you use these words, then you are becoming more and more empowered with sustainable development goals, right? So you become an activist or a person who is active in creating a sustainable world in the future, right? So actually you all are part of creating a sustainable developed Sri Lanka, but we cannot show that we are part of it, right? So it's a matter of showing it how you are going to do it. So even a normal local government like Pradeshiya Sabha or Palat Sabha, they will also talk in terms of sustainable development goals when come to development. But when come to Ayurveda, we are not talking from those words. We have our own words. Our community is so much confined to few words, and our language is only understood by us. Am I correct? අපි කතා කරන දේවල් අපිට විතරක් තේරෙන ගානට තමයි අපි ගොඩක් වෙලාවට අපේ කමියුනිකේෂන්ස් වලදී කරන්නේ. අපි ගිහින් රෝගීන්ට කියලා දෙද්දි මම කියන්නේ ඕගොල්ලෝ මේ අපේ තියරි නොලෙජ් එකකින් කතා කරනවා කියලා. ඕගොල්ලෝ ඒ වෙලාවට හරියට ගැලපෙන්න රෝගියාට ඒ උපදෙස් දෙනවා. නමුත් අපි ඒක ડોකියුමන්ට් කරද්දි හැම වෙලාවෙම අපි අපේ ජාගන් එක ටෙක්නිකල් ජාගන් එක හිර වෙලා තමයි ඉන්නේ. ඒතර අපි ඒකමයි එළියට දෙන්න හදන්නේ. ඉතින් ඒතර මම මේ ප්‍රෝග්‍රෑම් එක ඕගොල්ලන්ගේ දකින්නේ මේ NITM එකේ ඉනිෂියේටිව් එක ඉතාම වැදගත්. මොකද අර පුරුදු කෝණයෙන් එහාට ගිය විවෘත මානසිකත්වයකින් ලෝකයේ වැදගත්ම වෙන කියන්නේ අවුරුදු 2030 වෙනකම් වැදගත් වෙන ලෝකෙම අවධානය යොමු කරමින් 2030 දී අචීව් ලෝකයක් විදිහට අචීව් කරන්න යන ගෝල් එකේ ආයුර්වේදේ මොනවද කරන්න යන්නේ? ලෝකය සස්ටේනබල් ඩෙවලොප්මන්ට් වලට යද්දී ආයුර්වේදයේ විදිහට අපි මොකද්ද කරන්න යන්නේ ශ්‍රී ලංකාවේ ආයුර්වේදේ කියන එක හිතපු එකම it's a development. For me it's a development, right? ඒක හිතපු එකම development එකක්. එතකොට එතනින් එහාට යන එක lazy. Because you have taken the decision. You have taken a decision and now you are motivated and now it's your willpower that will bring you towards the success, right? The first thing is the willpower. Without willpower we can't do anything. So I really like to thankful to the organizers for doing something like this, because it is a step out of that well we are living in, right? The එනිසා මේ වචන ටික හැම වෙලාවෙම use කරන්න. Sustainable development goals කියනවනේ economic, environmental and social well-being. එහෙම නැත්නම් social development කියන ඔය pillars තුන ගැන කතා කරන්නේ නැතුව අපිට කතා කරන්න බෑ. If you see these colors, how they have represented the 17 goals, it has a identity of the colors, right? You can see that they have used cool colors and they have used warm colors in this, right? Cool colors are for environment and
warm colors for poverty, education, and things like more social stuff, right? And when come to nature, like clean water and energy, climate action, you can see blue and green. Those are cool colors, right? So these all are very well planned. If you see, ඔගොල්ලන් කොහෙදී හරි light blue වලින් දැක්කොත් ඔයගොල්ලෝ දන්නවා ඒක UN එකේ මොන හරි පණිවිඩයක් තමයි දීලා තියෙන්නේ කියලා. මේ colors ටිකත් එක්ක මේ කොටු ටික කොහේ හරි දැක්කොත් ඔයගොල්ලෝ දන්නවා මේ they are talking about sustainable development goals කියලා. ඉතින් ඔයගොල්ලෝ කරන program එකකත් එතන highlight වෙන goals ටික ඔයගොල්ලන්ට හැම වෙලාවෙම පෙන්වන්න පුළුවන්. Try to visible it in your every poster, in your every presentation. Because once you get funding, it is the only way that you can achieve funding, right? දැන් ඔයගොල්ලන් මීට කලින් අපි play කරපු වීඩියෝ එක ගැන ගත්තොත් මේ slide එකේදී මම play කරපු වීඩියෝ එක ස්විට්සර්ලන්ඩ් කොහොමද sustainable development goals වලට ගියේ කියන එක ඒගොල්ලෝ කතා කරලා දෙනවා. ඒගොල්ලෝ කියන්නේ drafting sustainable development goals are also done by Switzerland people. They have contributed a lot in drafting that, right? එතකොට ඒගොල්ලන් කියලා තියෙනවා කොහොමද ඒගොල්ලෝ ඒක ටාගට් කරන්න කියලා. එතකොට ඒගොල්ලන් තමයි මේක ගෙනල්ලා තියෙන්නේ මේ එන්වයරන්මන්ට් එක එක්ස්පෙන්ස් කරන්නේ නැතුව අපි එන්වයරන්මන්ට් එක රැක ගන්න ගමන් තමයි මේ සස්ටේනබල් ඩෙවලොප්මන්ට් ගෝල්ස් වලට යන්නේ කියලා. ඒතර ආයුර්වේදයේ හැම වෙලාවෙම එන්වයරන්මන්ට් එකත් එක්ක අපි හිටියේ. අපි එන්වයරන්මන්ට් එක රැක ගන්න එක තරම් තමයි කරගන්න ගමන් තමයි ඉස්සරහට ගියේ. නමුත් අපි ගත්තොත් අපේ ඖෂධවල අවශ්‍යතාවය සහ කැලෑ එලි කිරීමට සිදුවෙන ප්‍රමාණය ගත්තහම අපේ රෝහල් වලින් දෙන සෞඛ්‍ය සේවාවේ සස්ටේනබිලිටි එක පවත්වා ගන්න නම් අපි එක්ක නැවත වගා කරන්න ඕනේ. එහෙම නැත්නම් අපි නාස්තිය අවම කරන්න ඕනේ. ඒ වගේම අපි සිම්පල් සොලියුෂන්ස් වලට යනවා. අපිට ද්‍රව්‍ය 20ක් තියෙන බෙහෙතකින් අපිට ද්‍රව්‍ය දෙකක් තියෙන බෙහෙතකින් එකම ප්‍රතිඵලය ලැබෙනවා නම් අපි ද්‍රව්‍ය 20ක් තියෙන එක නැතුව දෙකේ එකට යන්නේ කොහොමද කියලා ප්ලෑන් කරන්න ඕනේ. ඊළඟට දෙකේ එක වුණත් තියෙන එක ඖෂධයක් ගොඩාක් රෙයා නම් අපිට ඒක ප්‍රතිනිධියකට යන්න ඕනේ. අන්න ඒව ඔක්කොම ඇවිල්ලා sustainable development goals වල parts. අපි ඒක දිහා බලන්නේ නැති එක විතරයි වෙනස. ඉතින් ඕගොල්ලන් මෙතනදි විශේෂයෙන් කතා කරන්න ඕනේ. මම හිතන්නේ chat එකේ එකක් තියෙනවා අපි බලමු. Yeah, I think Dr. Jayaratne is happy to see you. ඔබතුමේ ප්‍රජාසෞඛ්‍ය සේවයේ ඉඳලා ගිය කෙනෙක් අපිට බැරි දෙපාර්තමේන්තුව හා විශ්වවිද්‍යාලය සමග එකතු වෙලා ලංකාවටම ගැලපෙන ආයුර්වේදයේ ලෝකේ හා හෙල්ත් ඉදිරියේ හුදකලා නොකරන ප්‍රෝග්‍රෑම් එකක් හදන්න. Yeah, it's a very good suggestion. ඇත්තටම Dr. ජයරත්න ඒක අපි ඒ දවස්වලත් එකම colleaguesලා විදිහට අපි එකම ඔෆිස් එකේ ඉඳගෙන කතා කරා මේ කොහොමද මේක ඉස්සරහට යන්න ඕනේ කියලා. ඒක හරි මම ඉතින් 2011 මෙහාට පැන්නා. ඊට පස්සේ එළියටම විසි වෙලා ගියා වගේ නේද? එතකොට ඊළඟට මම තෝරගත්ත මගේ ආසාවට මම තෝරගත්ත විෂය තව ටිකක් ගොඩක් ඉන්ට්‍රෝවර්ට් වෙන්න ඕන තැනක් බවට පත් වුණා. ශල්‍ය කියන්නේ එළියට යනවට වඩා මේ නේද හොස්පිටල් එක ඇතුළටම කන්ෆයින් වෙන විෂයක් වීම නිසා මම එතන හිර වුණා. නමුත් මම ඒ දවස්වල අපි එකට ඉන්නකොටත් හැම වෙලාවෙම කතා කරා මේ ඩ්‍රාෆ්ට් එක යන්න ඕනේ නැෂනල් ප්‍රෝග්‍රෑම් ලෙවල් එකට කියලා. අපි ගොඩක් වෙලාවට පළවෙනියටම CMO වැඩසටහන පටන් ගත්ත පිරිස හැටියට අපි අතරම ආඩම්බර වෙන්න ඕනේ. මොකද අපි මොනවා හරි ප්‍රෝග්‍රෑම්ස් ටිකක් ඕගනයිස් කරගත්තා ඔය සියල්ල කවර් වෙන විදිහට. ඒ කියන්නේ අපේ එක එක්කෙනාගේ දක්ෂතා අපි අඳුරගත්තා. ඒගොල්ලන්ට අවස්ථාව දුන්නා. එයාලගේ ප්‍රෝග්‍රෑම් එක ඉදිරිපත් කරන්න. ඊළඟට අපි එක එක්කෙනා ෂෙයා කරගත්තා. අපි අලුතෙන් පටන් ගත්ත ප්‍රෝග්‍රෑම්. So මධ්‍යම පළාතේ ඇත්තටම සෑහෙන ඉස්සරහට ගියා මේ විදිහට ප්‍රෝග්‍රෑම්ස් ඇති කරගෙන. ඒ වගේම ඒ කාලේ ડોક્ટર ධම්මිකා බේගුණවර්ධන මහත්මයාගේ තිබුණ සර්ගේ තිබිච්ච විෂන් එකක් එතනට බලපෑවා. ඒකට ඒ ඔක්කොම එකතු වෙලා අපි මධ්‍යම පළාතේ සෑහෙන ඉස්සරහට ගියා. දැන් ඉතින් එතුමාම මේ මුළු ඕල් අයිලන්ඩ් කමිෂනර් විදිහට ඉන්න නිසා මම හිතන්නේ ටිකක් පහසු වෙයි අපිට මේ වගේ national program එකකට යන එක ඉතාම වැදගත්. ඔයගලන්ට කතා කරන්න පුළුවන්. මොකද අපිට නැත්තම් නිදිමත වෙයි මේක කරගෙන යන්න. Yes Dr. ජයරත්න ඔයාට කතා කරන්න පුළුවන්.
hello unmute කරලා කතා කරන්න Dr. Jayarathna. Are you there? ඉන්නවා නම් ඇහෙනවා නම් මාව කතා කරන්න. නැත්නම් anybody else who want to add to it? තව කාට හරි කතා කරන්න ඕන දේ සම්බන්ධයෙන්? මම හිතන්නේ ડોક્ટર නාමල් අපි NITM එක හරහා හරි අපිට පුළුවන් නම් ඇත්තටම national program එකකට අවශ්‍ය policy එකක් draft කරන්න. public health policy එකක් නෑ අපිට. western public health policy එකක් තිබ්බට ලංකාවේ අපිට public health policy එකක් නැහැ ආයුර්වේදෙට. ඒ හින්දා ඒක draft කරන්න ඇත්තටම අපිට මේ western public health experts ලාත් ඉන්නවා help කරන්න. අපි ඒගොල්ලන්ගෙත් සහයෝගය අරගෙන මේ කියන 3 pillars target කරලා මේක draft කරනවා නම් තමයි හොඳ. මොකද දැන් ලෝකේ යන්නේ. Hello, yes. Yes. Anybody can talk? Yeah. Hello, කතා කරන්න. කවුරු හරි කතා කරා වුණා. මම නාමල් කතා කරන්නේ. අපි දැන් මූලාරම්භයක් වශයෙන් අපිට සාමාන්‍යයෙන් මේ දැන් SDG goals වල අපි මෙතෙක් මම හිතන්නේ NITM එක තුල කතා කරලා තිබුණේ නැහැ. නමුත් මේක හදලා ඔබතුමිය අතර කිව්වා වගේ අපි විශ්වවිද්‍යාලයට සම්බන්ධ කරගෙන මේකේ ඊට එහා ලෙවල් එකකට යන ෆවුන්ඩේෂන් එක දා ගැනීමක් තමයි අපි කරන්නේ. අපිට දිග ගමනක් තියෙනවා. එතකොට දැන් අපි මේ දේශීය වෛද්‍ය ක්‍රම පිළිබඳ ජාතික ආයතන වශයෙන් රිසෝස් පර්සන් පැනල් එක අපි වෙනම හදාගත්තා. ඊට පස්සේ අපිට ඒ අදහසුත් ගන්න පුළුවන්. මේක තනියම කරන්න පුළුවන් වැඩක් නෙමෙයි. අපි කමිටි එකක් හදාගෙන ඒ එක්ස්පර්ට් නොලෙජ් අරගෙන ඒ පොලිසි ඩෙවලොප් කරලා අපිට යන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඒකට අපිට NITM එක වශයෙන් හොඳ ලීඩර්ෂිප් එකකුත් අවශ්‍යයි මේ ගමනේ යන්න. අපේ හයරාකි එකේ යම් ගැටලුකාරී තත්ත්වයක් තියෙනවා. සමහර වෙලාවට ඇටිටියුඩ්ස් අපි ඇටිටියුඩ්ස් චේන්ජ් කරගන්න නැතුවත් අපිට හරි අපහසුතාවයක් තියෙනවා. නමුත් අපිට පුළුවන් වෙයි ඉස්සරහට මේ සියලු දේ එකතු කරගෙන බොහොම එකතු කරගෙන යම් කතිකාවක් ගොඩනගලා මෙහි ඉදිරි පියවරක් තබන්න අපි උත්සාහ කරනවා. එතෙන්ට යන මොකද අපි මේක මෙතනින් අතර කරන්න බලාපොරොත්තුව ආරම්භ කළේ නෑ. මොකද නවීන ලෝකයේත් එක්ක වෙනස් වීමට අපි ඇඩ්ජස්ට් වෙන්න ඕන. මම හිතන්නේ ඔබතුමියත් ඒ පිළිබඳව මට කලින්ම මේක කරනකොටත් අදහස් දැක්වුවා. ඇත්තටම හොඳයි. අපි බලමු ඉස්සරහට අපිට බැරි වෙන එකක් නෑ. අපි උපරිම උත්සාහය ගන්නවා NITM එක වශයෙන් මේක සාර්ථක කරලා ඉදිරියට යන්න හැමෝම සම්බන්ධ කරගෙන. Oh, thank you very much, Dr. Namal. ඇත්තටම මේ ඉනිෂියේටිව් එකම වැදගත්. ඒකයි මම කිව්වේ කවුරුත් හිතන්නේ නැති විදිහට ඒක ඉනිෂියේට් කරපු එකමම ලොකු දෙයක්. මම පිළිගන්නවා දැන් අපේ හයරාකි එකේ ගැටලු තියෙනවා කියලා. ඒවා ඉස්සරහට හදාගන්න වුණත් ඉතින් policy decisions ගත්තාම එතනත් වාසියක් වෙනවා. සමහරලාට අපි ඉතින් 61 පනතවත් හරියට තාම වෙනස් කරගන්න බැරුව ඉන්න જાතියක් වෙලා. ඒක ඉතින් අපේ ආයුර්වේදය තුල විතරක් නෙවෙයි. අපි ගත්තොත් අපේ constitution එක ලංකාවේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව ගැලපෙන්නෙම නැති එකක් කියන එක දැන් මේ lawyers ලා ඔක්කොම පිළිගන්නවා. medical අපි future එකේ තිබුණ meeting එකකදී experts panel එකක් discuss කරලා කිව්වේ ඇත්තටම constitution එක අපේ reform කරලා වැඩක් නැහැ. it should be discarded and start with another constitution කියන එක ලංකාවට. එතකොට එච්චරකට මිනිස්සු වෙනස් වෙන්න දැන් සූදානමක් තියෙනවා. ඒ නිසා අපිත් ඒක මේ රැල්ලටම අපිත් වෙනස් වුණොත් ඇත්තටම ආයුර්වේදයට ලොකු අනාගතයක් තියෙනවා. දැන් මේ මෙතනදී වුණත් අපි sustainable development goals ගැන කතා කරනකොට මේ මමත් ඇත්තටම සමහර දේවල් පහුගිය දවස්වල අපි මැපින් කරා තමයි යුනිවර්සිටි එකට. ඒ වගේම අපි 2 programs කරා මේ මොනවාද planting a tree කියන project එක කරා. අපි students like ඒකට අපි central province එකේ ඩොක්ටර් ලක්ෂාන්ත ගුණසිංහව සම්බන්ධත් කරගත්තා මේ program එකට. ඒ වගේම තව SDGs ගැන අපි awareness program එකක් කරා අපේ academics ලට ගිය අවුරුද්දේ. මේ අවුරුද්දේ නම් අපි ඇත්තටම SDGs වලට ලොකු මේ programs නම් කරේ නැහැ. නමුත් ඒ එකකදීවත් ආපු නැති විදිහ දැනුමක් මම මේකට සූදානම් වෙද්දි ලබා ගත්තා. මොකද අපි සමහර වෙලාවට අපි read කරන්නේ අපි මදි කියවනවා. අපි දෙයක් ඔළුවේ තියන් හිටියට අපි ඒක මේ
polish up කරගන්නේ නැහැ. ඒ නිසා අපි එහෙම කිරීමේ අවශ්‍යතාවයක් තියෙනවා. මොකද විශේෂයෙන් මට පහුගිය අවුරුද්ද තුල අවස්ථාව හම්බුණා environmental science zoology and environmental science department එකේ professors ලත් එක්ක වැඩ කරන්න. ඒකෙදී ලැබුණු අත්දැකීම් තමයි ඒගොල්ලොත් දැන් පිළිගන්නවා ලෝකේ යන්නේ sustainable development වලට. ඒතකොට climate action එකට තමයි පහුගිය අවුරුදු දෙකේ වැඩියෙන්ම සල්ලි වෙන්මුනේ. එතකොට දැන් අපි health and well-being වලට ඉල්ලද්දි ලංකාවේ කෙලින්ම fundings හම්බෙන්නේ Ministry of Health එකට. එතකොට හම්බෙන හැම funding එකක්ම ඒගොල්ලෝ utilize කරනවා මිස ආයුර්වේදයට ඒගොල්ලන් දෙන්න එච්චර උනන්දුවක් දක්වන්නේ නැහැ. එතකොට අපි තමයි fundings වලට උත්සාහ කරන්න ඕනේ. එතකොට අපි දෙන project එකේ කොච්චර sustainable development goals target කරලා තියෙනවද, කීයක් cover කරනවද, ඒවා targets cover වෙන්නේ කොහොමද, ඒකට තියෙන action plan එක අපිට පෙන්න ගන්න පුළුවන් නම් අපිට ලොකු දෙයක් කරන්න පුළුවන්. ලබන අවුරුද්දට අපි එහෙම plan එකක් දාගෙන WHO UN හැම එකටම අපිට projects දෙක තුනකට මේ අපි ඉස්සෙල්ලා fundings ඉල්ල ගත්තොත් ඊට පස්සේ අපිට national project එකකට යන්න ලේසියි. ඒ හින්දා අපි පොඩියට පටන් අරන් ඉස්සරහට යන්න උත්සාහයක් කරන එක තමයි වැදගත් වෙන්නේ. මම ඔයගලන්ට 10 මාරට break එකක් දෙන්නම්. ડોක්ටර් නාමල් අපි කොච්චර වෙලා break එක දෙනවද? 5 minutes වගේ නේද? 5 minutes? 5 minutes මදි වෙන්නේ ඒකක්වත් බිලි 10 minutes විතර දෙන්නම් මම. ඔව් මේ participants ලගෙන් අහලා දෙවුනේ. ඔව් ඔයගලන්ට කියන්නකෝ එහෙම නැත්නම් මම එකවරම මේ lunch break එක ටිකක් වැඩිපුර දෙන්නත් පුළුවන්. නමුත් මට හිතෙන්නේ 5 minutes හරි break එකක් ගත්තා නම් හොඳයි තමයි. 10:30 I'll give you a break. නේද? කොච්චර minutes ගානක් ඕනේද කියලා chat box එකේ දාන්න, then I can go for it, right? So one activity I have already given you this activity, right? What are the programs you have done in your provinces related to 3 dimensions, social, economic and environment. මම මෙතනදී අතන අර SDGs කියලාම highlight කරන්න නැතුව මම මෙතනදී පැහැදිලි කරන්න ඕනේ ඔයගලන්ට මේ social, economic and environmental කියන තුනටම අපි address කරපු අවස්ථා. නැත්තම් මේක එකකට address කරත් හරි. නමුත් මේකේ 3 pillars ම cover වෙන්න ඕනේ. කියන්නේ අපි දැන් economic growth එකට ඕගොල්ලෝ දෙන උපදේශකදී environment එක විනාශ වෙනවා නම් that is useless. That is not sustainability, right? Sustainable වෙන්න නම් මේ තුන balance වෙන්න ඕනේ. ඔය තුන balance වෙන්න ඕගොල්ලන් කරපු programs මොනවද කියන එක මම හිතන්නේ කීපයක් ડોක්ටර් නාමල් මාත් එක්ක share කරලා තිබුණා. But you can update me on chat box now. I'll share while you're doing it, right? කීපයක් ඇවලා තියෙන මාතෘ සෞඛ්‍ය සහ යහපැවැත්ම සම්බන්ධයෙන් ක්‍රියාත්මක වන වැඩසටහන් වයඹ පළාත් ආයුර්වේද දෙපාර්තමේන්තුවේ. අනික මාතෘ හා ළමා පෝෂණ වැඩසටහන්, න්‍යායාත්මක දැනුවත් කිරීමේ වැඩසටහන්, මාසානුමාසික වර්ධන, ගර්භිණී පරිචර්යා, මාතෘ පෝෂණ සහ මානසික සුවතා. අනික ප්‍රායෝගික වැඩසටහන් සහ මාතෘ පෝෂණ වැඩසටහන්, දේශීය හා ආහාර පෝෂණ, සංගීතමය චිකිත්සා, යෝග ව්‍යායාම, right? ළඟට තව තියෙනවා ඌව පළාත ස්වස්ථ ග්‍රාම වැඩසටහන. එතන ගමකම මේ ටාගට් කරගෙන තියෙනවා. ඒකෙදි ගර්භිණී මව්වරුන් ගර්භ පෝෂණය, සද්රශ පිරස්තේ මැද දැනුවත් කිරීම, ඒ වගේ ප්‍රෝග්‍රෑම්ස් ටිකක් යනවා කියලා දක්වලා තියෙනවා. මම ඇත්තට මේ ගැන දැනුවත්, මොකද මම CMO විදිහට හිටපු නිසා මම දන්නවා අපි කරන ප්‍රෝග්‍රෑම්ස් මොනවද කියලා. නමුත් ඕගලන්ට කතා කරන්න කියලා කියන්නේ මම නිදිමත යන්නත් එක්ක. ඒ නිසා මේ කියන්නකෝ බලන්න ඔයාලා කරන තව ප්‍රෝග්‍රෑම්ස් apart from the maternal and nutrition programs මොනවද තව කරන්නේ? මෙතන හොඳ එකක් කියලා තිබෙන සංගීත චිකිත්සාව ගැන සහ යෝග ව්‍යායාම පිළිබඳව. What else? අපි තව විනාඩි 5යි තියෙන්නේ අපිට break එකට. ඒ නිසා කියන්නකෝ බලන්න. එතකොට අපිට ඒකෙම ඉවර කරලා මේ විනාඩි 10ක් විනාඩි 5ක් නෙමෙයි අපි විනාඩි 10ක් විතර දෙමු break එක. පොඩ්ඩක් අප්ඩේට් කරන්න ඕගොල්ලන්ගේ කරන programs. මධ්‍යම පළාතේ නම් කරන ගොඩක් programs ගැන මම දැනුවත්. අනික් කට්ටිය තව වෙනස් program එකක් අර ගොවි සුගොවි ගම්මාන
එක වගේ තමයි මේ ස්වස්ථ ග්‍රාම කියන එකත්, that's also very important I think. ඒකට ඒ කියන්නේ it's a well-being project, right? මෙතනදී මට කියන්න ඕනේ වැදගත් දෙයක් තියෙනවා මම හිතන්නේ ඒක මේ අපි මේකෙන් පස්සේ කියමු. අනික ඕගොල්ලෝ අහලා තියෙනවද sustainable development goals වලදී අපි කතා කරනවා goal of the month කියලා. So goal of the month for August is decent work and environment economic growth, right? Decent work and economic growth. ඒකට මෙතනදී home gardening motivational programs, yes, good. Home gardening is a good concept. මොකද අපි පොඩ්ඩක් බැලුවොත් එහෙම මේ programs අපි කරන ඒවා මම අන්තිමට ඔයගලන්ට share කරන්න. අපි කරන programs ටිකවත් අපේ website එකේ නැහැ. අපේ website එකේ COVID-19 විතරයි තියෙන්නේ. Right? COVID-19 is everywhere in all websites, including Indian Ayush website, Ministry of Health website, all the other educational website. It's okay. But to create visibility, you need to go for what you are doing towards sustainable development goals. I don't think there's even a word of sustainable development goals in our website. I mean, Department of Ayurveda website. දැන් ඔයගොල්ලන් තේ බීලා තේ බොන්න යනවා නම් ඉඳගෙන ඉන්නත් බෑ. ඔච්චර වෙලා ඉඳන් ඉන්න හොඳ නැහැ. It's not sustainable and also it's not healthy, right? So better to stand up and go around and have a exercise around, right? එතකොට ආපහු මේවා වෙයි. අපි එකතු වෙමු විනාඩි 10කින්. නේද? දැන් 10:27යි. yeah. විනාඩි 10ක් 10:40ට අපි meet වෙමු. Hello. මේ තියෙන්නේ ශ්‍රී ලංකන් United Nations එකේ මේ website එක. එතකොට our work on the sustainable development goals in Sri Lanka, right? So it has many things, how UN is supporting the sustainable development goals in Sri Lanka, right? So what are their actions and about it, SDGs, taking action, stories, resources and jobs are there in their website, right? So it is our duty to share them. දැන් මෙතන අපි මේක ස්ටෝරි එකක් ගමු කොහොමද තියෙන්නේ කියලා. රේණුකා මෙතන මේ බලන්න, she about an activist who over 30 years has focused on various aspects of women-centered community development based in Ratnapura, working towards greater inclusiveness of women in health, education and distribution, right? So if you read more further about this, right? The women's organization I belong to commenced in 1996 and has focused on strategies to overcome poverty in a family unit with an emphasis on the domestic economy, health and education. What began in 458 families in a single divisional secretariat area has expanded to 3,500 families in such 4 divisions, right? So what they have done, my activism in the community is geared towards fairness in resource distribution, respectability and dignity in labor and ownership, and inclusive employment opportunities for all. I believe that services should be effectively recognized, regionalized for them to reach villages and remote communities. So if I tell correctly,
මේ තියෙන picture එක I think Dr. Jayaratna will also agree with me. We have several such pictures that we have done many things far back in 2007, 8 and 9, right? 9, 10. So අදටත් ඕගොල්ලෝ ඒ විදිහටම කරනවා. community එකට යනවා, community එක empower කරනවා. ඊළඟට COVID කාලේ community villages වල ඇතිවෙච්ච ප්‍රශ්න, isolate කරපු ගම්මානවල ඇතිවෙච්ච සෞඛ්‍ය ගැටලු අපේ community medical officers ලා ඉතාම සාර්ථක ලෙස මේ निराकरणे කරා. ඒ වුණාට ඒව එළියට ගියේ නැහැ. සමහර අය අපි දැක්කා මේ Facebook එකේ අප්ඩේට් කරා තමන් යන්නේ කොහෙටද මොනවාද කරේ කියන එක අප්ඩේට් කරනවා මම දැක්කා. ඒක හොඳ පුරුද්දක්. නමුත් කවදාවත් මම දැක්කේ නැහැ sustainable development goals වලින් ඒගොල්ලන් මොනවාද කරේ කියන එක පෙන්වන්න උත්සාහ කරනවා. මට හිතෙන්නේ එහෙම කරා නම් හොඳයි කියලා. දැන් ඕගොල්ලන්ට කෙලින්ම පෙන්වන්න පුළුවන් මොකුත් ඕනේ නැහැ. goals ටිකේ economic, social and environmental aspects of whatever you have done should be highlighted, right, in your writing. Write up එකේ ඔයාලා ඒක highlight කරන ගමන් ඒ cover වෙච්ච SDGs වල තියෙන අර icon එක විතරක් share කරා නම්, like poverty reduction, zero hunger icon එක විතරක් හරි ඕගලන්ට පෙන්වන්න පුළුවන් නම් මොකද ඒ icon එක universal icon එකක්. It's like you and me talking in English, that which is a mostly a international language that we can communicate with anyone around the world, right? So it decreases the gap between us and the other countries, right, by the language. So in the same manner, if we can use a universal language, then අපි කතා කරාට වැඩක් නෑ. අපි කතා කරන්නේ ආයුර්වේද ගැන නම් ආයුර්වේද කියන වචනේ කවුරුත් දන්නේ නැති වුණා නම් අපිට මේ ඒකෙන් විතරක් යන්න බෑ. දැන් ඔයගොල්ලෝ ඉන්දියන් වෙබ්සයිට් එකක් බලුවොත් ආයුර්වේද කියලා පටන් ගත්තට ඊට පස්සේ ඒගොල්ලෝ එක්ස්ප්ලেইন කරන්නේ තනිකර layman language එකකින්. ඇයි ඒ අපිට ලෝකෙට යන්න ඕනේ නිසා. ඒ නිසා දැන් මෙතන මම මේ උදාහරණයක් ගන්න හේතුව ස්ටෝරි එක මේක ලොකු ස්ටෝරි එකක් නෙවෙයි. Sri Lankan UN website that this lady has empower women, right? So she's working towards gender equity while she's promoting economic growth in the marginalized rural communities, right? ඉතින් ඕගොල්ලොත් යන්නේ එහෙම තමයි. ඔයාලගේ ඒරියා එකේ තියෙන අඩුම පහසුකම් තියෙන ග්‍රාමයට ගිහිලා තමයි පළවෙනියට සේවය කරන්න පටන් ගන්න. එතකොට ඒක තමයි අපි සමහර වෙලාවට ගම සංවර්ධනය කරන්න කියලා වැඩ කරන්නේ. එතකොට එතෙන්දී අපි කමියුනිකේට් කරන ගොඩක් පිරිස ඉන්නවා නේද? including divisional secretary. එතකොට ඒ කරන programs වල අපිට target එකක් තිබුණා නම් මේකයි අපි කරන්නේ. මෙච්චර coverage එකක් අපි මේ කාලෙන් දෙනවා. those are the key performing indicators, right? මොනවද අපේ ඉලක්ක? ඒ ඉලක්ක වලට යන්න key performing indicators වලට සිංහල වචනයක් මතක් වෙන්නේ නැහැ. කාට හරි පුළුවන් type කරන්න දෙනෝ. එතකොට අපි සැරින් සැරේ අපේ කොයිතරම් අපි achievement එකකට ගියාද කියලා බලන්න පුළුවන්. ඊට පස්සේ අපේ ඉලක්කයක් තියෙනවා. වසර 2023 දෙසැම්බර් වෙනකොට අපි මෙච්චර පවුල් සංඛ්‍යාවකට හෝම් ගාඩන්ස් concept එක දෙනවා. ඒකෙන් යාළගේ ආහාර සුරක්ෂිතතාවයට අපි food security එකට කොච්චර දායකත්වයක් කරාද කියලා. අන්න ඒ වගේ මේ සරල දේවල් දැන් ඕගොල්ලෝම හිතලා බලන්න. අපි අපේ ගෙදර වත්ත ගත්තොත් ගෙදර වත්තක් තියෙන කොළඹ ගත්තොත් වතු නැහැ. අපි මොකද පොඩි ඉඩමක ඉන්නේ. නමුත් ඒ ඉඩමේ තියෙන මල් පෝච්චි ටික ගත්තත් අපි සමහරට විෂ ද්‍රව්‍ය වවාගෙන ඉන්නේ. එහෙම නැත්තම් කිසිම විදිහකින් ඵලයක් නොදරන මොනවාද palm trees තමයි අපි ගෙවල් ඉස්සරහා වවලා අපි වැව්වේ නැතත් විකුණන ගෙදර අයිතිකාරය හරිය වවලා තියෙන ඒවා. එතන මේ ඔක්කොමත් එක්ක තමයි අපි ඉස්සරහට යන්නේ. අපි ගිහිලා කොළඹ තියෙන ඕනම තැනක මේ garden shops වල ගිහිලා බැලුවොත් තියෙන්නේ වැඩකට ගන්න බැරි දේවලුයි ලස්සන මල් ටිකක් තියෙනවා. ඊට අමතරව වැඩකට ගන්න බැරි දේවල් තමයි තියෙන්නේ. දැන් ටිකක් ඒ ට්‍රෙන්ඩ් එක වෙනස් වෙගෙන හැම තැනකම මේ ආහාර සුරක්ෂිතතාවයට පොඩි අවධානයක් යොමු කරලා මිරිස් පැල
එළවලු පැල විකුණන්න තියෙනවා. අපි ඒක දකිනවා ට්‍රෙන්ඩ් එකක් විදිහටම වෙනසක් තියෙනවා. ඊළඟට ඇයි අපිට බැරි වෙන විදිහකට හිතන්න දැන් අපි මෙඩිසිනල් ගාඩනින් ගැන කතා කරනවා. හෝම් ගාඩනින් මෙඩිසිනල් ප්ලාන්ට්ස්. ඒතර මෙඩිසිනල් ප්ලාන්ට්ස් කිව්වත් අපි දැන් කෙනෙකුට රත් හඳුන් ගහක් වවන්න කියනවාද එයාගේ වත්තේ චූටි වත්තක් තියෙනවා නෑ. සස්ටේනබිලිටි නම් අපි කොළඹ ඉස්කෝලේකට දෙනකොට දෙන ප්ලාන්ට් එකයි මේ උඩුදුම්බර මේ ඉස්කෝලේකට දෙන ප්ලාන්ට් එකයි ස්කූල් ගාඩනින් වලට හර්බල් ගාඩන් එකට වෙනස් වෙන්න ඕන. මට තෙල්දෙනිය ගිහිලා දෙන ප්ලාන්ට් එක මෙහි අපි කොළඹ මේ රාජකීය විද්‍යාලයට හරි මෙතන මේ ළඟ තියෙන ජනාධිපති විද්‍යාලයට හරි දුන්නට වැඩක් නැහැ. එතකොට අපි මේ තියෙන ඉඩ ප්‍රමාණය ඒ අනුව ළමයින්ට ඒක වැදගත් වෙන එක ඒ හාවස්ට් එකෙන් කාට හරි වැඩක් වෙනවද ඉස්කෝලේට හරි ළඟ තියෙන මේ රෝහලකට හරි දෙන්න පුළුවන් සිස්ටම් එකක් නේ. මොකද නාස්තිය අපි වළක්වන්න ඕනේ. Sustainability කියනවනේ waste management is very big role. Waste management has a very big role in sustainable development නේ. එතකොට අපි කොහොමද මේ waste නවත්තන්නේ? එතකොට එහෙනම් අපි ඒක වැදගත් විදිහට වවන්නත් උගන්වන්න ඕනේ. ඒකින් ප්‍රයෝජනය ගන්නත් උගන්වන්න ඕනේ. ඒ වගේම අපි මොන හරි ද්‍රව්‍යයක් වියලලා මම බලලා නෑ නේද මේක ඵලයක්. 970. Excuse me, somebody's mic is unmute, please. Mute it, please. Okay. එතකොට අපි ඒ දේවල් ගැන පොඩ්ඩක් අවධානය යොමු කරන්න ඕනේ නේ. එතකොට waste management කියන part එකක් එතනදී එනවා. ගොඩක් sustainable development goals වලදී target කරන දෙයක් තමයි minimum waste, right? Food waste ගැන මම හිතන එක වීඩියෝ එකකත් කතා කරා. මම මේක share කරන්න හේතුව මේ stories අපි ඕගොල්ලන්ගේ CMOs තමන්ගේ කරපු හොඳම project එකක්. story එකක් ලියන්න. Always use the words of sustainable development goals and their targets. Sub themes තියෙනවා. target එකක් ගත්තාමනේ ඒවත් එක්ක ලියන්න පටන් ගන්න. Take the nicest photographs that related to that Osugovi Gammana or project that you have done. And keep some dialogues with the patients and the community that was benefited by your work. And within inverted commas you can write ග්‍රාම නිලධාරී කියපු දෙයක් හරි ඊගමේ කමියුනිටි එකේ කෙනෙක් ඔයාලා කරපු ප්‍රෝග්‍රෑම් එකේ යාලා ගත්ත දේ ගැන ඒගොල්ලෝ කියපු දෙයක් ඒ විදිහටම ඔයාලට මේකේ ඉන්ක්ලූඩ් කරන්න පුළුවන්. ඒ නිසා විසිබිලිටි වැඩි කරනවා කියන එක අපිට අපේ වෙබ්සයිට් එක හරහාම කරන්න පුළුවන්. ඒ වගේම මේක අපිට පුළුවන් ලින්ක් කරන්න නැෂනල් වෙබ්සයිට් එකට. ලබන මාසෙට තියෙන මොනවාද සමහර මාසවල කීපයක් තියෙනවා sustainable development goals. ලබන මාසය ඇවිල්ලා September month of September is for 18 goals, all 17 goals towards achieving all 17 because it's the month of assembly of UN, right? ලබන මාසයේ හින්දා තනි goal එකක් ගැන කතා කරන්නේ all goals can be tackled. Okay. So ඊළඟ එක තමයි අපි කොහෙද ඉන්නේ SDG platform එකේ ලංකාවට තියෙන තැන මොකද්ද? Anybody has any idea? දර්ශන. Key indicators ප්‍රධාන දර්ශක. Yeah, දර්ශක. Very good. Thank you. Again, after progress monitoring වලට key performance indicators ඉතාම වැදගත් වෙනවා. මට කියන්න බලන්න අපේ ලංකාව මොන රෑන්ක් එකේද ඉන්නේ කියලා කවුරු හරි දන්නවද? දැන් ඔයගොල්ලෝ දවස් ගාණක් තිස්සේ sustainable development goals ගැන කතා කරනවා. Anybody who is having any idea? I think it's 76. I'll check. Okay. Yeah, it's 76, right? ලංකාව 76 වල තියෙන. ස්කෝර් එක 70 තියෙනවා. අපි පොඩ්ඩක් මේකේ
regions ඔක්කොම බලන්න නැතුව ranking එක මුලින් ඉඳන් බලමු කවුද ඉන්නේ කියලා. ඒක මට හිතෙන්නේ වැදගත් වෙයි කියලා අපිට. Right. So Finland at 1. ඇයි මේ performance indicators වලින් ඇයි ෆින්ලන්ඩ් කියන country එක ෆින්ලන්ත ඇයි එකේ තියෙන්නේ? ඒ කියන්නේ අපිට බලන්න දේවල් ගොඩක් තියෙනවා. ඇත්තටම ෆින්ලන්තය සහ ඩෙන්මාර්ක් කියන්නේ මේ ඊටාම මේ දියුණු රටවල්. ස්වීඩන්, නෝර්වේ මේ ටික ඔක්කොම ඔයගොල්ලෝ දන්නවා එක ළඟ කිට්ටුවේ තියෙන රටවල් ටිකක්. ලෝකයේ ඇත්තටම සතුටෙන් වැඩිම මිනිස්සු ජීවත් වෙන රටවල්. පරිසරයට අවමහානියක් කරන රටවල්. ඒ වගේම අපි හිතුවට ඒගොල්ලන් දැන් ඩෙන්මාර්ක් ගත්තොත් ගොඩක් වැඩි මස් කන එක ගොඩක් වැඩි. නමුත් ඒගොල්ලෝ දැන් ඒක වෙනස් කරගෙන යනවා. මොකද මස් කිලෝ එකක් කියමු අපි. කිලෝ එකක් හදන්න යන කාබන් ෆුට්ප්‍රින්ට් එක. එහෙම නැත්නම් ස්වභාව ධර්මයට වෙන සිදුවන හානිය ඊටාම වැඩි නිසා ඒගොල්ලෝ ඒ සියල්ල වෙනස් කරගෙන vegetarian diets වලට convert වෙමින් යනවා. ඉතින් ඒ ලොකු කතන්දර ටිකක් තියෙනවා ඩෙන්මාර්ක් එක ගත්තාම නෝර්වේ කියන රටවල්. ඒව ඇත්තටම ඊටාම දියුණු සහ ජීවත් වෙන්න ඊටාම සුදුසු රටවල්. නමුත් ඔයගොල්ලෝ බලන් ගියොත් 11ට තමයි යුනයිටඩ් කින්ග්ඩම් තියෙන්නේ. අපි ආස කරන කියලා හිතන් ඉන්න රටවල්නේ තියෙන්නේ එක්සත් රාජධානිය සහ එක්සත් ජනපදයනේ. අපි හොඳයි කියලා හිතන් ඉන්න රටවල්. ඒවත් ටික පහලින් තියෙන්නේ. If you go for United States, it's in 741. ඇයි ඒක 41 තියෙන්නේ කියලා ඉතින් අපි තව ඩීටේල්ස් ස්ටඩි කරන්න ඕන. ගොඩක් වෙලාවට ඒගොල්ලන්ගේ කාබන් ෆුට්ප්‍රින්ට් එක එහෙම වැඩි. ඒකයි ඒගොල්ලෝ පල්ලෙහාට යන්නේ. ඒකට හේතුව මම කියන්නම් කාබන් ෆුට්ප්‍රින්ට් කියන්නේ මොකද්ද කියලා. ඊට ඔයගොල්ලන්ට පේනවා මේ වියට්නාම් 55 මේ රටවල්. Tunisia, Mexico, right? ලංකාව 70. අයේ තියෙනවා. ඊට උඩින් කොලොම්බියා තියෙනවා, මැලේසියා, භූතාන්, මෝල්ඩීව්ස්, right? අපිට උඩින් තියෙනවා. ඊළඟට ඔයගොල්ලෝ අපිට පහලින් තියෙන රටවල් ගත්තාම මම පේනවා ගොඩක් Mediterranean countries, Bangladesh, South Africa, Iraq, Kenya. See, India is at 121. අපේ සහෝදර රාජ්‍ය විදිහට ඉන්දියාව තියෙන්නේ 121. ඒකට හේතුව greenometrics, go green concept. එතකොට පරිසරයට සිදු කරන හානිය සම්බන්ධ. මොකද අපේ රටේ ගොඩක් environment එක protected. ඒ නිසා අපිට ඒ වාසි ගොඩක් තියෙනවා. තව මට මතක විදිහට චයිනාත් ටිකක් පහලින් තමයි තිබ්බේ. ඒතර හරි මේක ඕගලන්ට බලන්න පුළුවන්. මම මේ ඔක්කොම මේ links ටික දීලා තියෙනවා මගේ presentation එකේ. මම presentation එකේ හැබැයි links වලට කෙලින්ම යන්න බෑ. මොකද presentation එකේ ප්‍රශ්නයක් තියෙන නිසා. Yeah, thank you for the update, Dr. Jayaratna. Then මේ තියෙන්නේ latest update කරපු ranking එක. You can see (22) publication එක අනුව තමයි මේක rank කරලා තියෙන්නේ. නමුත් ඕගොල්ලෝ හිතුවොත් ලංකාවට වෙන්නේ මොකද්ද කියලා ඉස්සරහ අනාගතයේදී. Sorry, I think screen share this post, right? Sorry. ඔයගොල්ලෝ මට කිව්වනේ screen sharing ඇවිල්ලා නැහැ කියලා. Can you see the screen? Sorry, මම හිතන් හිටියේ පේනවා කියලා ඒක. Yes, ma'am. Yeah, sorry. I thought that I was sharing it with you. Yeah. It's so this is our country is at 76, right? So මේ බලන්න එක ෆින්ලන්තය, ඩෙන්මාර්ක්, ස්වීඩන් මම කතා කරපු හින්දා ඔයගලන්ට ඇහුණාට මම ජර්මනි තියෙන හොඳ තැනක 6, right? ස්විට්සර්ලන්ඩ් 8, Poland 12. These are very good countries to live. කවුරු හරි මයිග්‍රේට් කරන්න අදහසක් තියෙනවා මේ උඩම තියෙන රටවල් 10 ජීවත් වීමට තාම සුදුසු රටවල් වෙනවා. එතකොට නමුත් අපි හිතන් ඉන්න සමහර රටවල් එහෙම නැහැ.
ඒකට උදාහරණයක් තමයි ඇමරිකාව. ඇමරිකාව තියෙන 41. මොකද අනාගතයේ අපි sustainable development goals එක කතා කරනවා නම් 2030 වෙනකොට මේ රටවල් කොතනද ඉන්නේ කියන එක ගැන අපිට අයිඩියා එකක් තියෙන්න ඕනේ. රෂ්‍යා ගත්තත් 45 තියෙන්නේ. චීනෙ 56. So චීනෙ 56. මොකද ඒ හින්දා අපි සතුටු වෙන්න ඕනේ අපි 76 ඉන්නේ ගැන right? එතකොට මම කිව්වේ ඉන්දියාව මම හිතේ 100 ගණන් වල නේද හිටියේ. India, yeah, it's 121, right? ඒ හින්දා අපි පොඩ්ඩක් ආඩම්බර වෙන්නත් ඕනේ අපේ රට සම්බන්ධයෙන්, right? මේ අපි තා හොඳ තැනක ඉන්නවා. ඔයගලන්ට අපි අද කතා කරන මාතෘකාවෙන් එහා ගොඩක් දේවල් මම කිව්වා. මොකද මට හවසක් කතා කරන්න දේවල් ඕනේ. මම මාතෘකාවට පිවිසීම විදිහට first 3 hours ගන්න තීරණය කරා. So second half we can talk about maternal health, right? Maternal health උනත් මම ආයුර්වේද maternal health ගැන කතා කරන්නේ මොකද there are experts. Excuse me, who is having the mic unmuted? Please mute your mic. Yeah. So we will discuss about maternal health in the evening, and I'm not gonna talk about details, right? කියන්නේ මම කියලා දෙන්න යන්නේ මොනවද health මොනවද ඔයාලා කතා කරන්න ඕනේ කියලා. මොකද ඕගොල්ලන්ට ඒක සෑහෙන්න දන්න නිසා. උගන්ඩාව තියෙන 136. ඒ හින්දා උගන්ඩාවත් එක්ක අපි කම්පෙයාර් කිරීමේ අවශ්‍යතාවයක් නැහැ. නේද? Okay, so I wanted to just think of the country rank. What do you think about country rank? මට නම් හිතෙන්නේ අපි හොඳ තැනක ඉන්නවා කියන අදහස තමයි මට තියෙන්නේ. හැබැයි මේ හොඳ තැනට යන්න අපි දායක වෙලා තියෙනවා ආයුර්වේදය විදිහටත් දායක වෙලා තියෙනවා, right? Individually also we have done some contribution, right? So I know that you all are, while working, you all are joining here. So it's please mute your mics, please. I know that while you are working, you are joining. So thank you very much because your commitment is really appreciated, right? මෙතන එතකොට ඕගලන්ට තේරෙනවා SDG platform එකේ අපි හොඳ තැනක ඉන්නවා. තව ඉස්සරහට අපිට හොඳට යන්න පුළුවන්. එහෙම යන්න පුළුවන් නම් අපි මොනවද කරන්න ඕනේ? ඊළඟට තමයි අපි today's discussion එකට එන්නේ. මොකද්ද මේ අපේ focus එක මොකද්ද කියන්නේ? අද අපිට කතා කරන්න තියෙන්නේ SDG 3 එකේ කියන්නේ good health and well-being වලත් එක කොටසකට maternal health කියන part එකට තමයි target 3.1 එකේ තියෙන කොටසක් ගැන තමයි අපි mainly කතා කරන්න වෙලා තියෙන්නේ. නමුත් අපිට කවදාවත් මේ එක goal එකක් ගැන තනියම කතා කරන්න බෑ. මොකද it's interrelated. So if you are talking about maternal health, the focus goes beyond that, right? It goes around. So මේ ඔක්කොම දැන් මේ තියෙන්නේ health and well-being ගැන තියෙන ඔයගොල්ලෝ health and well-being කියන SDG එකට ගියාම ඒකේ detailed post එක තමයි මේ තියෙන්නේ. ඒතර health and well-being යටතේ තියෙන targets වලට ඒගොල්ලෝ මේ දීලා තියෙනවා icons, right? So try to use these icons whenever you are using a program. Like ඔයගොල්ලන් දැන් හිතන්න ඔයගොල්ලෝ maternal nutrition ගැන කතා කරනවා කියලා. ඒතර maternal nutrition වැටෙන්නේ මේකේ maternal health එකේ ගත්තාම goal targets goal වල තියෙනවා targets නේ. goal වල targets වල එකක් තමයි global maternal mortality rate එක 70 per 100,000 live births වලට අඩු කරන එක. ලංකාවේ කීයද maternal mortality rate එක? ලංකාවේ maternal mortality rate එක කීයද? Ratio also you can say. Anybody? ඕනනම් දැනන් ඉන්න ඕනේ CM වල while you are going there because if you are tackling maternal nutrition and
well-being, you should have a brief idea where we are, right? Anybody? You can check and let me know. Then it's active learning again. This is the country situation, right? How much? 2017? 36. I'll go for another. Can you see my screen? Please let me know. Can you see my screen? Yes, ma'am. Yeah. Okay, thank you. So this is 36 per year. Normally, if you check in the web, එකේ කියලා තියෙන 36 කියලා. ඒ කියන්නේ latest ම වුණාට මේ දාලා මේ තියන්නේ 2020 වල latest update එක 30.2. Right? එතකොට ඒ කියන්නේ අපි ඉන්නේ කොතනද? Where are we? We have already achieved the goal, right? It's about, we have already achieved the goal. So it's about, then hari goal එක achieve කරපුවම හරිද? දෙති එහෙනම් ආයෙ මුකුත් කරන්න ඕනේ නැන්නේ. But what about the sustainability? So 2020 it's 30.2. 2017, yes, it's 36 deaths per 100,000 live births. In 2020, it's 30 deaths per 100,000 live births. ඇයි මේක මෙහෙම වෙලා තියෙන්නේ? ඇත්තටම ලංකාවේ health coverage එක ගොඩක් ඉහළ තත්ත්වයක තියෙනවා. ඉන්දියාවේ maternal deaths වැඩි, control කරගන්න බෑ, bleeding වලින් deaths වෙනවා. ඒ නිසා doctors ලවත් මරනවා. එහෙම ප්‍රශ්නක් තියෙනවා. Out of anger, right? Several problems are there. But අපේ රටේ ජනගහනය අඩුවීම සහ අපේ health system එකේ තියෙන standardization එක තාම ඉහළ මට්ටමක තියෙන නිසා අපේ maternal deaths අඩුයි. නමුත් ඇත්තට මේක health sector එකේ තියෙන සහ පහසුකම් වල වැඩිකම විතරක්ද නැත්නම් අපේ තියෙන food lifestyle and well-being of our women also contributes to reduce the risk of maternal deaths, right? So we all contribute to a certain extent. If you take from 2017 for 22, right? If you take 2010 වල 38යි. 2010 වල තමයි අපි ප්‍රජා සෞඛ්‍ය සේවයක් පටන් ගත්තේ. 2011 10 වගේ වෙනකොට තමයි අපි පොඩ්ඩක් උඩට ආවේ නේද? එතකොට 10 ඉඳලා අද වෙනකන් ගත්තහම 38 ඉඳන් 30 වෙනකන් කියන්නේ 8ක් අඩු වෙලා deaths, right? Per 1000 live births. එතකොට ඒක ඒගොල්ලන්ට claim කරන්න බෑ. එයාලගේ මේ පහසුකම් වැඩි වීම නිසා මේක වුණා කියලා. Rather, maybe our awareness programs that we are conducting and whatever the sexual and reproductive health programs that we are contributing to, right? All these may have contributed towards this significant change. And it's about sustainability. ඒ කියන්නේ ඊළඟට අපි මොකද කරන්නේ? අපිට මේක තියන් යන්න. This is a dynamic equilibrium, right? So you can't keep it at a, ඒක static නෑනේ නේ. අපිට statistics එකක් static තියාගන්න බෑ. එතකොට අපි ඊළඟට කැප වෙන්න ඕනේ නැවත ඒක ඇති නොවෙන්න. එතකොට නැවත ආපහු වැඩි වෙන්නේ නැති වෙන්න. දැන් අපේ current country situation එකත් එක්ක තමයි දැන් අපි කතා කරන්නේ. ඒ කියන්නේ අපි දැන් තියෙන economic crisis එකේ අපේ ළමයි කී දෙනෙක් මන්ද පෝෂණයට යන්න පුළුවන්ද? අපේ අම්මලා කී දෙනෙක් මන්ද පෝෂණයට එනවද? ඒ මන්ද පෝෂණය අම්මලා කී දෙනෙක්ව maternal death risk එකට දානවද අපි? මේ යන අද දිනේ තියෙන ලංකාවේ situation එක ඉතාම risky. එතන මේ statistics තව අවුරුදු 3කින් worse වෙන්න පුළුවන්. Right? If we don't act properly. So it's our duty to act towards reducing this, right? And keeping this on at a good level. So
For that, we have to talk about economic growth, we have to talk about zero hunger, and also about well-being, right? So women well-being and empowerment should be encouraged within our Ayurveda system and also within the community, right? ඒකෙන් තමයි අපිට යන්න පුළුවන්. මම මේක ඔයගලන්ට ආපහු මේ statistics එකට ගියේ. දැන් ඔයාලා කරන programs ගත්තාම මේ එක එක targets අනුව මේ තියෙන targets ටිකනේ 3.1 3.2 these are targets. So when you are targeting some program towards this, use this color, use green in your presentations, and use good health and well-being logo in your presentations, because you can have a master slide which can go in all slides. You will have that logo, right? So the single province can create a single presentation. දැන් අපි presentations ඉස්සර නම් අපි share කරගත්තානේ. කාගේ හරි presentation එකක් ගිහින් කරනවා, right? It's okay because it's not my knowledge, right? It's Charaka and Sushruta's knowledge and whatever I have gathered from somewhere. No, not that I have created. I am the owner of, or the patent owner of that knowledge, right? So it can be shared. Only knowledge will be increased by sharing. So we can prepare a very good presentation with all the things that are covering the Ayurvedic philosophy towards maternal health, right? And we can share that document in various modes. Presentation එකක් විදිහට දෙන්න මට මතකයි NITM එකේම කරලා තිබුණා ඊටාම හොඳ program එකක් කියන්නේ document එකක් හදලා තිබුණා COVID-19 සඳහා වලදී මාතෘ සංරක්ෂණය සඳහා කරන්න පුළුවන් දේවල් ආහාර උපමටත් වෙන ලස්සන poster set එකක් ඊටාම පිළිවෙලට හදලා තිබුණ එකක්. ඉතින් අර ඒ වගේ එකක් ඒකට අපිට share කරන්න පුළුවන්. දැන් COVID කාලේ ඉවර වුණාට අපි pandemics වලට තාමත් සූදානම්ින් ඉන්න ඕනේ. මොකද එක එක pandemics එනවනේ. ඒකට ඒක pandemic එකකින් එකට vaccines හදනවා. So in this target 3.B is about vaccine, universal coverage of vaccines. එතකොට දැන් අපේ වෛද්‍යවරු සමහර අය vaccine වලට විරුද්ධයි නේද? අපි දන්නවා හිත ඇතුලෙන් විරුද්ධ වෙන්න පුළුවන්. නමුත් we have no right as a government officer to go against what the government and the international community has take a decision on, right? අපි ඒකට අකමැති වෙන්න පුළුවන්. ඔයගොල්ලෝ දන්නවා මේ පහුගිය කාලේ COVID-19 වලට වැක්සින් කරනකොට එංගලන්තේ NHS එකේ හිටපු හොඳම physician කෙනෙක්. එයා කිව්වා මේ ওই වැක්සින් එක ටෙස්ටඩ් නැති නිසා මට ගන්න බෑ. මොකද මේ I know I am healthy, so I have tackled all the cases of COVID-19 without a vaccination till now, so I'm not going to take it. But there was a policy taken by the NHS to have all the workers vaccinated, right? එතකොට දැන් අරයා කියනවා මම හෙල්දි මට ආයෙ ලෙඩ හදාගන්න ඕකේ consequences පස්සේ එන්න පුළුවන් ඒ නිසා මම ඒක ගන්න නැහැ කියලා. ඒතකොට ඒගොල්ලන්ගේ රටේ NHS එකට වැදගත්ම ડોක්ටර් කෙනෙක් අහිමි වෙනවා. එයා අයින් වෙන්න වෙනවා. එයාට මොකද එයා පොලිසි එකකින් පිට නිසා එයා අයින් වෙලා ඉන්නවා. එයාත් එක්ක ගිය කරපු ඉන්ටර්විව් එකක් දැනටත් ඕගොල්ලන්ට YouTube එකට කියොත් බලන්න පුළුවන්. තියෙනවා he is having a very good medicine. ජීවත් වෙන්නේ ලොකු කැලයක් වගේ තැනක අශ්වයෝ ඉන්න nature එකත් එක්ක ජීවත් වෙන කෙනෙක්. හොඳට සල්ලි තියෙන කෙනෙක්. ඉතින් ඒකෙන් එයාට පාඩුවක් වෙන්නේ නැහැ. ඒගොල්ලන්ගේ රටට තමයි පාඩුවක් වෙන්නේ. මේ වගේ කෙනෙක්ව නතර කරපු එක. නමුත් ඉතින් ඒක policy decision එකක් නිසා ඒගොල්ලෝ රටේ මිනිස්සු peace and justice තියාගන්න. ඊළඟට ඒ රටේ මොකක් හරි policy එකක් ගත්තාම අපේ වගේ policy එකෙන් කණෙන් රින්ගන්නේ කොහොමද කියලා හොයන ගතියක් නැහැනේ. ඒ රටවල මිනිස්සු respect කරනවා ඒගොල්ලන්ගේ policies වලට. ඒකෙන්ද ඒගොල්ලෝ අයින් වෙනවා. අයින් වෙලා එයාගේ ජීවිතේ ගන්න එයාගේ decision එක එකම. නමුත් අපේ එහෙම නෙමෙයි. අපි කරන්නේ අපේ රස්සාවේ ඉන්න ගමන් අපි vaccine එකට අත් against අරකට අත් against එහෙම යන්න බෑ.
ඒතර අපි රටේ policy එකත් එක්ක ඉන්න වෙනවා. If you don't like it, don't talk about it, right? That is the only way. You can just avoid talking about it. You can say I rather not say what my opinion is, right? Simply එහෙම කියන්න පුළුවන් නේ. කවුරු හරි උතින් ડોක්ටර් මම වැක්සින් එක ගහන්න. ඒක ඉතින් ඔයා ඒ අදාළ වෛද්‍යවරයාත් එක්ක කතා කරගන්න. අපෙන් තියෙන්නේ මේව තමයි කියලා අපිට කියා ගන්න පුළුවන්කම තියෙනවා. නැතුව කවදාවත් ඒකට against අපිට යන්න බෑ. එහෙම වුණොත් අපිට මේ system එකේ රැඳී ඉන්න බෑ. මොකද අපි ඉන්නේ එකම Ministry of Health යටතේ department එකේ. ඒතර අපි it's about 17th goal, partnerships for goals, right? So we have a common goal. What is the common goal? Sustainable Sri Lanka in the future. In 2030, a sustainable Sri Lanka. From which areas we are going to succeed in economically, socially and environmentally. So ඒක කවුරු කිව්වත් එහෙමනේ මම කිව්වත් එහෙමයි ඕගොල්ලෝ වෛද්‍යවරු විදිහට ඕගොල්ලෝ කිව්වත් එහෙමයි වෙස්ටර්න් ડોක්ටර් කෙනෙක් කිව්වත් එහෙමයි ලේ කමියුනිටි සාමාන්‍ය මිනිස්සෙක් කිව්වත් ඒකම තමයි. මොකද අපි ඔක්කොමලට තියෙන එක ගෝල් එක. Sustainable Sri Lanka. එතකොට ඒකට යන්න අපිට අර විදිහට කොන්ෆ්ලික්ට්ස් ඇති කරගන්න බෑ. ඒ නිසා දැන් මේ වගේ මේක මේ sustainable development goal එක ඇතුලේ තියෙන small parts වලට වැඩි අවධානයක් යොමු කරලා ඒකට කොහොමද අපි අපේ ආයුර්වේදෙන් දායකත්වය දෙන්නේ කියලා බලන්න. විතර දැන් වැක්සින් වලට අපි කොච්චර විරුද්ධ වුණත් ඒක කියන්න යන්නේ. අපි කියනවා කොහොමද අපේ සිස්ටම් එකේ මොකක්ද කියන්නේ කියලා. අපිට විතර ආයෙ යන්න පුළුවන් we can revisit our concept philosophy මොකක්ද? ලෝක පුරුෂ සාම්‍ය. ආයෙ අපිට ඒකට යන්න පුළුවන්. අපිට කියන්න පුළුවන් නෑ අපි part of nature. So according to Ayurveda we are part of nature. So it's about being in balance with the nature. So nature will take care of myself while I am taking care of nature. ඒකට දැන් ලෝකේ කියන one health කියන concept එක මම ඒක ගැන නම් එච්චර search කරලා ඔයගොල්ලන්ට දැම්මේ නැහැ. මේකේ නම් මම මුකුත් ලියලා නැතුව ඇති one health ගැන. But if you want you can go and search. Right? So you can, I think you can see my screen, right? What are the three components of One Health? It's healthy people, healthy environment, and healthy animals, right? So all these three together going for a single health concept. This is the upcoming health concept of 21st century, right? So අපි ඉන්නේ ඉස්සරහින්. ඒ කියන්නේ ආයත් ආයුර්වේදයේ ඉන්නේ ඉස්සරහින්. අපි මේක ගැන කතා not sharing the screen. It's not coming. Okay, I'll do it. Sorry. Now can you see? Now okay. Yeah, sorry for One Health කියලා ඔයගොල්ලෝ ගැහුවොත් එනවා ඉන්ටර්නෙට් එකේ ඕන තරම් තොරතුරු එනවා One Health කියන මේක ඇත්තටම ලංකාවේ තාම කතා කරන්නේවත් නෑ One Health කියන concept එක ගැන. ඔයගොල්ලන්ට ඇත්තටම තව ටිකක් ඉස්සරහට යන්න ඕන නම් ඒ කියන්නේ ඊළඟට කතා කරන්න ඉන්න එකනේ government එක කතා කරන්න කලින් අපිට ඕන නම් One Health ගැන කතා කරනවා in our own way. We have to talk about it in the concept of Loka Purusha Sama. Always try to get our word, and with that you can add other wordings, right? You can use our one and give an explanation of that, right? Maybe අපිට ඒකට හොඳ wording එකක් හදන්න පුළුවන් නේ. Loka Purusha Sama කියන්නේ it's about the balance between nature and you, nature and oneself. So we can also use just the term One Health, or else ඒක අර මේකේ හරියටම කියලා තියෙනවනේ people, animal and environment කියලා. ඒ නිසා අපිට ඕන නම් ඊට වඩා වෙනස් විදිහකට අපිට ඒක රීවර්ඩ් කරගන්න පුළුවන් නේ. මොකද්ද රෝග පුරුෂ සාම්‍ය කියන්නේ කියලා. එතකොට අපිට කතා කරන්න පුළුවන් අපේ concept එකක් එක්කනේ අපි කතා කරන්නේ. හැම වෙලාවෙම අපේ ගැටුමක් එන්නේත් නැහැ. ඒක ලෝකේ විදිහටත් යනවා කියලා අපිට ඔප්පු කරන්න පුළුවන්. right? ඒ නිසා මේ ටිකක් වෙනස් විදිහට හිතීමේ අවශ්‍යතාවයක් තමයි තියෙන්නේ. එතකොට මගේ topic එකට දවසේ topic එකට ඇත්තම ආවේ දැන් තමයි. It's about
SDG 3 and maternal health, it is in the target 3.1, right? In that also, I think my arrangement of slides are not that good. Okay, so this is my topic. What steps can be taken through the Ayurveda philosophy to reduce maternal mortality towards sustainable health, right? So the මේ මුළු මාතෘකාවම ගත්තොත් මේකේ focus එක කොතනද තියෙන්නේ? Maternal mortality අඩු කරන එක. Right? To reduce maternal target එක මොකද්ද? Maternal mortality, reducing maternal mortality. Where are we? අපි ඉන්නේ 30. ඒකට ඒ කියන්නේ අපි 2030 agenda එකේ ඉන්න ඕනේ තැන දැන් ඉන්නවා. නමුත් අපිට ඕනේ ඉන්ෂුවර් කරන්න ඒක දිගටම තියාගන්න. එතකොට මොනවද අපි කරන්න ඕනේ කියන එකනේ එතකොට ඉඳි හොයාගන්න ඕනේ. Whatever we are doing will contribute to reduce the maternal mortality rate, and also it should be done through Ayurveda philosophy. ඇයි අපි මේ Ayurveda philosophy කියන concept එක දාන්නේ? අපි මොනවා හරි western එකක් කරපු ගමන් ඒගොල්ලෝ ඒකට මේ grudge එකක් එනවා. හැබැයි ඒගොල්ලන්ගේ website එකට ගිහිල්ලා බලුවොත් අපේ concept ඕන තරම් අරගෙන ලියපු දේවල් තියෙනවා. ඉතින් අපි ඒකට උනට ගැටුමක් ඇති කරගන්නේ නැහැ නේ. මම කිව්වා ගැටුමක් එක්ක යන්න බෑ. We need partnerships. So you have to show that you have own philosophy that can go hand in hand, right? Better than them. මොකද දැන් ඇමරිකාවේ ගත්තොත් ඇමරිකාවේ දැන් alternative practitioners ට හම්බ කරනවා සාමාන්‍ය doctors-ට වඩා. ඒ හින්දා ගොඩක් අය ආයුර්වේද Western doctors la, even after doing MD, sometimes they totally stop practicing Western medicine and has come to Ayurveda side and practicing, and they are having very big businesses running in America. One example is Dr. Deepak Chopra. He's an endocrinologist who has become a totally authentic businessman with who is empowered Ayurveda system in America, right? So you can read about him also, right? He's a positive thinker and a motivational leader. While doing that, now he's not actually prescribing any Western medicine, right? He's totally working with the natural medicine. ඒකට අපි ඉගෙන ගත්ත අයව එයා හයර් කරලා තියෙනවා. එයා ඒගොල්ලන් කරා යෝග, healthy living, Ayurveda ඔක්කොම ප්‍රොමෝට් කරනවා, right? එතකොට අපිට ලොකු ගමනක් තියෙනවා. ලෝකේ ලොකු ඉල්ලුමක් තියෙනවා. එතකොට sustainability ගත්තාම අපි දන්නවා මොනවද අපිට ඇඩ්‍රස් කරන්න පුළුවන් කියන ප්‍රශ්න මම මුලින්මත් ඇහුවා. මෙතනදී අපි රටේ එක එක regions ගත්තාම එක එක regions වල ඉඳලා අපිට ඇඩ්‍රස් කරන්න පුළුවන් ප්‍රශ්න එක එක විදිහයි. අපි ගත්තොත් දැන් නුවර මධ්‍යම පළාත මධ්‍යම පළාත නුවරට අවුම ගත්තොත් ඒකට ඕනේ ඉන්පුට් එක නෙවෙයි සමහර වෙලාවට ඈතට ගියාම දෙන්න ඕනේ. මොකද it's about education also, right? Some are having no education. සමහරව ඉන්නවා ඈත ගම්වලට ගියාම ඒ ඉස්කෝලවල ළමයි අඩු වයසින් බඳිනවා. මොකද අඩු වයසින් ළමයි ඉන්නවා. සමහර වෙලාවට ඒ ළමයා හම්බෙනකොටත් එයා ළමෙක් නේ. එතකොට එයාට ඒ ගැන නිග්ලිජන්ස් තියෙන්නේ අර ඉපදෙන දරුවා ගැන. ඊළඟට තමන්ගේ ගැන කෙයා කරන්න තරම් දැනුමක් ඒ කියන්නේ මාතෘ සංරක්ෂණය පිළිබඳවවත් පෝෂණය පිළිබඳවවත් කිසිම අයිඩියා එකක් නැහැ. නේ රීප්‍රොඩක්ටිව් හෙල්ත් ගැන උනත් තියෙන දැනුම අඩුකම නිසා ගර්භිණී වෙච්ච හිම පිරිසක් තමයි ඉහි දකින්න හම්බෙන්නේ. අවුරුදු මට හිතෙන්නේ මාත් එක්ක එකඟද වෙයි ડોක්ටර් ජයරත්නත් සමහර අපි මීමුරේ එහෙම ගම්වලට ගියහම අපේ වයස කියනවා. අපි බැඳලත් නැහැ එතකොට. නේද අවුරුදු 30 ගණන් වලදී අපේ වයස කියනවා එන patient අපි ටිකක් නෑ ආය ලෝස්සලා බලනවා මේ මොකද දත් ටිකත් හැලිලා අපේ වයස කිව්වට හොඳටම වයසට ගිහිල්ලා. අයියේ හේතුව ඇයි? Please mics, mute your mics please. Because ඇයි එහෙම වෙන්නේ? ඒගොල්ලෝ එකක් පරිසරය. තාම මේ රළු කර්කශ පරිසරයක ගොඩාක් අපහසුතාව නැති ජීවත් වෙන්නේ. ඒගොල්ලන් self care කියන එක lacking self care. දත් ටික මැදලා නැහැ නේද? ඊළඟට ආහාර හරියට හම්බෙලා නැහැ. කෑම ඕන තරම් වටේ තියෙනවා. නමුත්
ගුණදායක කෑමක් ගන්න තරමට තමන්ගේ මනස මේව කරන්නේ නැහැ. කෑමක් වුණත් ඔයගොල්ලෝ දැක්කොත් තේරෙයි සමහර ගම්වලට ගියහම මේ ඕන තරම් කොස් පොලොස් නැති දෙයක් නැහැ වත්තේ පිටියේ. නමුත් කන්නේ මොනවත් එක්කද? බත් එක බලපුවම බත් එකට දාලා තියෙන මඤ්ඤොක්කක් වල මැල්ලුමක් විතරයි. පොඩි ළමයාගේ බත් එකේ. tie ළමයාත් ඒක කනවා. ඊට පස්සේ ඒ කඩේ මඤ්ඤොක්ක කොලේ මඤ්ඤොක්ක කොල මැල්ලුමයි බත් එකයි දෙන ගමන් ඒගොල්ලෝ අපිට විකුණනවා රොටි. හරිද? එතකොට අර ඒ වගේ අර හරීම මේ විෂමතාවයක් තියෙනවා මිනිස්සු අඳුරගන්නේ තියෙන දේ වටිනාකම. ඒ නිසා අපිට දෙන විදිහ පොඩි වෙනස්කම් කරන්න වෙනවා. ඉන්පුට් එක දෙන විදිහ. නමුත් අපි ඒ අවශ්‍යතාවය අඳුරගෙන ඒකට තමයි අපි පොඩි ප්‍රොජෙක්ට්ස් හදන්න ඕනේ ඒ තැනට ගැලපෙන විදිහට. එතකොට අපිට පුළුවන් අපේ ටාගට් එක අචීව් කරන්න. So maternal health කියන එක ගත්තාම අපිට නිකම්ම ගර්භිණී පරිචර්යාවත් ගැබණියක් කොහොමද බලා ගන්න ඕනේ කියන එක නෙමෙයි පොදුවේ women's health කියන concept එකම එනවා. ඊටත් එහා ගියහම මෙතන gender equity, poverty eradication නැත්නම් මොකක්ද අපේ no poverty කියන එක. poverty eradication ආවේ millennium development goal වල. මේ කියන්නේ no poverty, zero hunger, good health and well-being, gender equity, not quality education, because they haven't been educated properly, right? So මේ ටික ඔක්කොම අරගෙන තමයි අපිට යන්න වෙන්නේ sustainable health of the mother කියන තැනට. ඒකට එච්චර දෙයක් හිතුවොත් තමයි අපිට මේක plan කරන්න පුළුවන්. ඒකට cover වෙන sustainable development goals ටික ඔක්කොම ඕගොල්ලන්ට පුළුවන් ඔයාලගේ presentations වලට posters වලට add කරගන්න. ඒක ගැන හැම වෙලාවෙම හිතන්න. මට හිතෙන්නේ national project එකක් කරනවා නම් අපි ඒ ගැන විශේෂයෙන් හිතන්න ඕනේ. ඕගොල්ලන් දැනට තමන්ගේ presentation එකට හරි දාලා තියන්න. එතකොට අපිට ලබන අවුරුද්දේ UN එකෙන් අපිට සල්ලි ඉල්ලනවා නම් අපිට කියන්න පුළුවන්. We have already started promoting your idea to the communities, right? So you have to give us the funds to do it further, right? තනින් අපි එක ඔසුගොවි ගම්මානයක් හදනවා නම් ඒකට මොකද අපේ ගොඩාක් හම්බෙන සල්ලි හරියට යුටිලයිස් වෙන්නේ නැහැ ලංකාවේ. UN එකට හිම ගොඩාක් ආධාර හම්බ වෙනවා. නමුත් මං හිතන්නේ ඒකෙන් 10%ක්වත් මිනිස්සු අතරට යනවා කියලා. ඒ නිසා අපිට පුළුවන් නම් ඒක අරගෙන අපේ ආයුර්වේද ඩෙවලොප්මන්ට් එකක් කරන්න. ඒක ලොකු දෙයක්. අනික ඖෂධ සම්බන්ධයෙන් ගත්තත් අපි මිත්‍යාවක ගොඩක් වෙලාවට ඉන්නේ නේ. ඒ නිසා ඒ ගැන අපි අවධානයෙන් ඉන්න ඕනේ. Okay, so I think I shared this one. Yeah. අපි මාතෘ පෝෂණය සහ ඒ සම්බන්ධයෙන් අපි හවස කතා කරමු. නමුත් මට පොඩි දෙයක් මෙතනදී මතක් කරන්න මේක ඔයගොල්ලෝ හැමෝගෙම තියෙන ප්‍රසන්ටේෂන් වල තියෙන මාතෘකාවක් තමයි මොකද්ද හෙල්ත් කියන්නේ ආයුර්වේද කියලා. ඒතර ආයුර්වේද ෆිලොසොෆි ගැන කතා කරත් මම මෙතන ස්ලයිඩ් එකක් හැදුවේ නෑ ලෝක පුරුෂ සාම්‍ය ගැන. මම හිතනවා ඕගොල්ලන්ට මට වැඩි ලස්සනට ඒක ඩිසයින් කරගන්න පුළුවන් වෙයි කියලා. ලෝක පුරුෂ සාම්‍ය කියන්නේ මොකද්ද කියලා. ඒ concept එක මත ඉඳන් ඕගොල්ලන්ගේ මේ programs ඔක්කොම ඩිසයින් කරන්න කියලා මම ඉල්ලනවා. මොකද හේතුව එතකොට අපි කෙලින්ම sustainable development goals වල තියෙන main 3 pillars cover කරනවා. මොකද කොහොමද අපි cover කරන්නේ? ලෝක පුරුෂ සාම්‍යද එතන universe ලෝක කියලා කියන්නේ එළියේ තියෙන environment එකේ ඉන්නේ. පුරුෂ කියන්නේ ශරීරය. එතකොට ලෝක පුරුෂ සාම්‍ය කියන්නේ දෙන්න අතර තියෙන balance between the body and the environment, right? එතකොට environment කියන එකට ආйти වෙන්නේ ගස් විතරක් නෙවෙයි. ඒතර environment and animals together, right? එතකොට අපිට ඒ දෙගොල්ලෝ healthy නැත්තම් අපිට healthy වෙන්න බෑ. COVID-19 ගත්තත් බැට්ස්ලා healthy නැති නිසානේ ඒක ඒක පටන් ගත්තේනේ රෝගේ. නිසා ඒ වගේ animal borne disease diseases එන්නත් එක හේතුවක් තමයි මේ animal health එකත් අඩුයි. right? ඊළඟට මම කිව්වා මම carbon footprint එක ගැන පොඩ්ඩක් කතා කරන්නම් කියලා.
මොකද goal 3 එක සහ maternal health ගැන අපි හවසට කතා කරමු. carbon footprint කියලා කියන්නේ අපි මොන හරි නිෂ්පාදනයක් කරද්දී ඒ සඳහා අපි කොච්චර පරිසරයට කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණයක් එකතු කරාද කියන එක බලන එක. ඒක environmental and industrial training වලදී environmental science students ලා කරනවා. මෙතෙන්දී ලෝකේ පුරාම දැන් මොන හරි නිෂ්පාදනයක් විකිණීමේදී කාබන් ෆුට්ප්‍රින්ට් එක බලනවා. උදාහරණයක් විදිහට ගත්තොත් මම මැල්ලුම් මිටියක් කඩෙන් ගන්නවා නම් ඒකේ කාබන් ෆුට්ප්‍රින්ට් එක ගත්තොත් ඒක පරිසරයේ වවලා තියෙනවා. එතකොට ඒක පොඩි කාලයයි වැවෙන්නේ ගත වෙන්නේ. අපි කියමු අපි harvest කරා කියලා මාස 3කින් පස්සේ කපලා තියෙනවා. කොළ තියෙනවා. ඒ කොළ වලින් ඔක්සිජන් පරිසරයට නිදහස් වෙනවා. මම මොකුත් ඒ කොළ සඳහා මම මොකුත් කාබනික පොහොර යොදලත් නැත්තම් ඒ සඳහා වෙන සත්තුන්ගේ මොකුත් අවශ්‍යත් නැත්තම් එතකොට ඒ කොළ මිටිය ගත්තාම කාබන් ෆුට්ප්‍රින්ට් එක ඉතාම අඩු එකක්. මොකද මම රටින් ගෙනල්ලත් නැහැ. නමුත් අපි ගත්තොත් මම තව ඇපල් ගෙඩියක් කනවා. ඇපල් ගෙඩියක් ගන්නකොට මම ඇපල් ගෙඩිය ඇවිල්ලා තියෙන්නේ ඇමරිකාවෙන් නම් ඇමරිකාවෙන් ඉඳන් ලංකාවට එන්න the traveling or transport chain is very long, right? lengthy. එතකොට එහෙ ඉඳන් මෙහාට එන්න fuel consumption එක කොච්චරද? air travel එකට. එතකොට ඒකට ඊට පස්සේ මෙහෙට ඇවිල්ලා ඒකට දාලා තියෙන chemicals. ඊළඟට ඒ ගේන්න යන නිෂ්පාදනය සඳහා යන මේ මුළු වටපිටාවත් එක්ක කාබන් ෆුට්ප්‍රින්ට් එක ගොඩාක් වැටි පිටරටින් ආනයනය කරන ලද පළතුරක. නමුත් කොළමිටියේ එහෙම නැහැ. ඊළඟට අපි ගත්තොත් බිත්තරයක් හරි මස් කුකුල් මස් ගත්තොත් කොහොමද බිත්තරයක් සහ කුකුල් මස් ඒ කුකුල් මස් ගමුකෝ. ඒතර එයාලා පරිසරයට නිකුත් කරන කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණය වැඩි. ඊළඟට ඒගොල්ලන් පරිසරයට නිකුත් කරන අපද්‍රව්‍ය ප්‍රමාණය වැඩි. එතකොට ඒ හම්බෙන ප්‍රෝටීන් ප්‍රමාණයට සාපේක්ෂව ඌට ෆීඩ් කරන්න ගිය ආහාර ප්‍රමාණයත් එක්ක බලපුවම ඒක බැලන්ස් නැහැ. දැන් ලොකු වියදමක් කරලා අපි පොඩි දෙයක් හදුවා වෙනවා. අපි හරක් මස් ගත්තොත් ඌ ජීවිත කාලය තුල කාලා තියෙන කොළ වර්ග ප්‍රමාණයයි පරිසරයකට එකතු කරලා තියෙන උද වාතය මීතේන් සහ කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණයයි නැත්නම් ඒ කෝල්ඩ් චේන් එක සඳහා යන වියදම. කියන්නේ අපි ගත්තොත් power use කරා නම් ලංකාවේ ගත්තොත් අපි power පාවිච්චි කරන්නේ solar power නෙවෙයිනේ. එතකොට ඒ cold chain එකට අවශ්‍ය කුකුල් මස් හරි හරක් මස් හරි cold chain එකට අවශ්‍ය වෙනවනේ මේවා. කියන්නේ ප්‍රවාහනය සඳහා අවශ්‍ය වෙනවා එකක් තෙල්. අනික ඒක freezer එක පවත්වා ගන්නත් අවශ්‍ය වෙනවා තෙල්. ඊළඟට ඇවිල්ලා ඒක ස්ටෝර් කරන්න අවශ්‍ය වෙනවා නැවත කරන්ට් එක. එතකොට ඒකටත් ආය කාබන් ඩයොක්සයිඩ් නිෂ්පාදනය වැඩි වෙලා එහෙම බැලුවම කාබන් ෆුට්ප්‍රින්ට් එක ගොඩාක් වැඩි. හරි. එතකොට ඒ කාබන් ෆුට්ප්‍රින්ට් එක දැන් පිට රටවල් වල ලියනවා මේ ආහාර පැකට් එකේ මෙහෙමයි කාබන් 100ට ගන්න. එතකොට ඒක අඩු ඒවා පාවිච්චි කරන්න ඩෙන්මාර්ක් ෆින්ලන්ඩ් වගේ කන්ට්‍රීස් වල ස්විට්සර්ලන්ඩ් වල කටයුතු කරනවා. එතකොට ඒගොල්ලෝ ඒකයි SDG රෑන්ක් එකේ ඉහළට ඇවිත් තියෙන්නේ. දැන් අපේ රටවල එහෙම ප්‍රැක්ටිස් එකක් නැති වුණාට අපේ ගොඩක් මීට් කන්සම්ප්ෂන් එක එහෙම අනික් රටවල් වලට සාපේක්ෂව අඩුයි. සහ අපේ මිනිසුන්ගේ කොච්චර බැන්නත් යම්කිසි ඩිසිප්ලින් එකක් තියෙනවා. ඒ නිසා අපිට ඒක පහසුවක් වෙලා තියෙනවා. ඉතින් ඒ හින්දා ඕගොල්ලන් ඖෂධ නිෂ්පාදනයේදී පවා අපි දර දාලා නම් ඖෂධය නිෂ්පාදනය කරන්නේ දර කියන්නේ අපි ගහක් කපනවා. එතකොට ඒ ගහ කපනවා කියන්නේ අපි පරිසරයට හානියක් කරනවා. ආයේ ඉන්ටර්න් අපි මේ අපේ කාබන් ෆුට්ප්‍රින්ට් එක වැඩි කරගෙන තියෙනවා. නමුත් අපිට පුළුවන් නම් සෝලාර් පැනල්ස් දාලා ඒක එනර්ජි එකකින් අපේ බෙහෙත් හදන්න. ඒකට අපිට පුළුවන් නම් ප්‍රොජෙක්ට් එකක් ලියන්න. ඒ ප්‍රොජෙක්ට් එකෙන් අපිට UN එකේ සල්ලි අරගෙන අපිට පුළුවන් නම් අපේ ඔක්කොම නිෂ්පාදනාගාර මේ සෝලාර් ෆ්‍රෙන්ඩ්ලි කරන්න. ප්ලැනට් ෆ්‍රෙන්ඩ්ලි කරන්න. ඒකට අපි ඒක හයිලයිට් කරන්න. එකක් තමයි health and well-being of patients we will maintain and cost effectiveness of our drugs and also energy saving, right? So power and energy saver is there with the solar power. ඔය ටික ඔක්කොම කියලා ප්‍රොජෙක්ට් එකක් ලියන්න පුළුවන් නම් අන්න එතන අපි සස්ටේනබිලිටි හොඳට මේන්ටේන් කරනවා. ඊළඟට අපි ඒක ඊට ඉස්සරහට යනවා. හරිද? ඊළඟට අපි අපේ තියෙන හියුමිඩිටි ගොඩක් වැඩි ලංකාවේ. ඒකට හියුමිඩිටි වැඩි කියන්නේ අපේ ගොඩක් ආහාර සහ ඖෂධ නාස්තියක් වෙනවා. අපි වේලන ටිකට ඔක්කොම පුස්කාලා විසි කරන්න වෙනවා. ඒ නිසා අපිට එන්න ඩ්‍රයර් සෝන්.
ආයෙ ඩ්‍රයර්ස් වලට කරන්ට් එක ඕන. කරන්ට් එක ඕන නම් ඒකට සෝලර් පවර් ඕන. මේ විදිහට අපි චේන් එක බල කොතනද අපි මෙතන සස්ටේනබල් වෙන්න ඕනේ කියන එක බලන්න ඕනේ. එහෙම බලලා අපි ලියන ප්‍රොජෙක්ට් එකක් තමයි සස්ටේනබල් ඩෙවලොප්මන්ට් ගෝල් ටාගට් කරපු ප්‍රොජෙක්ට් එකක් වෙන්නේ. ඒත් එහෙම ප්‍රොජෙක්ට් එකක් ලියලා ඔයගොල්ලන්ට පුළුවන් නම් සල්ලි ගන්න. මොකද ලෝකෙම ක්ලයිමේට් ඇක්ෂන් එකට තමයි වැඩියෙන්ම වියදම් කරන්නේ. ඔක හොඳට පෙන්නුවොත් හොඳ ප්‍රොජෙක්ට් එකක් ගන්න පුළුවන්. ඒ හින්දා ප්‍රොවින්සස් හැම එකක්ම විශේෂයෙන් ඌව පළාතට වැඩිපුර UN එකෙන් සල්ලි දෙනවා. ඊට අමතරව දකුණට දෙනවා. right? කැන්ඩි වලට එහෙම සාමාන්‍යයෙන් UN එකෙන් සල්ලි දෙනව අඩුයි. මොකද රිච් ටවුන් එකක් විදිහට තමයි කැන්ඩි වැටලා තියෙන්නේ. එච්චරම මේවා හම්බ වෙන්නේ නැහැ. right? නමුත් දැන් ලංකාවම දුප්පත් රටවල් වලට අපිම දාගෙන තියෙන නිසා මම හිතන්නේ ලබන අවුරුදු වල hunger prevention, economic development වලට අපිට වැඩිපුර සල්ලි වෙන් වෙයි. ඒ නිසා climate එක preserve කරන ගමන් economic growth එකක් ඒ මිනිස්සුන්ගේ communities වල economic growth එකක් සඳහා plan එකක් තියෙන programs හැම වෙලාවෙම දෙන්න. මොකද දැන් අපි හිතුවොත් ඖෂධ නිෂ්පාදනාගාරයක් අපි ඩෙවලොප් කරා කියන්නේ වටේ පිටේ ගමේ ඉන්න ඔක්කොම මිනිස්සුන්ට ඒ ඖෂධ එකතු කරන සස්ටේනබල් විදිහට එකතු කරන. ගහකින් ගෙඩියක් කඩන එකේ හරි ටෙක්නික් එක කියලා දෙන එකත් සස්ටේනබල් ඩෙවලොප්මන්ට් එක තමයි. මොකද හේතුව අපි හිතන්නකෝ ඖෂධ නෙල්ලි ගස් කියන නෙල්ලි ගස් වලින් ගෙඩි කඩන. මුළු නෙල්ලි ගහේ අතුත් එක්ක මුළු ගහම හැම ගහලා නම් නෙල්ලි ටික කඩන්නේ. එතකොට ඒක සස්ටේනබල් නැහැ. එතකොට අපිට patient එන කමියුනිටි එකේ මිනිස්සුන්ට නෙල්ලි කඩන ක්‍රමයක් අපි කියමු තාක්ෂණිකව හරි අපි ක්‍රමවේදයක් හැදුවා කියලා. ඊට පස්සේ ඒක ප්‍රොමෝට් කරා කියලා. ඊට පස්සේ මිනිස්සුන්ට ඒක ගෙනල්ලා දෙන්න තැනක් තියෙනවා. අපේ හොස්පිටල් එකකින් ඒක ගන්නවන. ඒකෙන් මිනිස්සුන්ට යම්කිසි ආදායමකුත් ලබන්න පුළුවන් ක්‍රමවේදයක් අපි ප්‍රයිවට් සෙක්ටර් එකත් එක්ක හරි ජොයින් වෙලා දානවන අන්න ඒව තමයි රියල් කමියුනිටි ප්‍රොජෙක්ට්ස් වෙන්නේ. නැතු අපි අර මුල කාලේ මේ 2009 කරපු අමාරුවෙන් ගිහිලා ව්‍යානස් ප්‍රෝග්‍රෑම් නම් තාමත් අපි අවුරුදු 15කට පස්සේ ප්‍රජා සෞඛ්‍ය කරන්නේ. that won't work, right? ඒක දිගටම කරගෙන යන්න බෑ. it's not sustainable. මොකද education කියලා කියන්නේ ආකල්පමය වෙනසක් අපිට education වලින් විතරක් කරන්න බෑ. ඔයගොල්ලෝ ඒක හොඳටම දන්නවා. අපි කොච්චර ඉගෙනගෙන තියෙනවද? ආයුර්වේදය අපි කොච්චර ඉගෙනගෙන තියෙනවද? කොලෙජ් එකේ කොච්චර උගන්වනවද? නමුත් අපිට එක එක්කෙනාට රෙස්පෙක්ට් කරගන්න ඕන තරම්වත් ආකල්පමය වෙනසක් ඇති කර ගැනීම ඉතාම අපහසු වෙලා තියෙනවා. right? ඒ නිසා අපි කොච්චර එඩියුකේට් කරත් ඒකින් එච්චරම ප්‍රයෝජනයක් වෙන්නේ නැහැ. ඊට වඩා අපි චේන්ජ් එකක් කරන්න. මිනිස්සුන්ට දැනෙන වෙනසක් කරන්න ඕනේ. එහෙම වෙනසක් කරපුවම ඔන්න මිනිස්සුන්ට දැනෙන ආයුර්වේදයට මෙහෙම දෙයක් කරන්න පුළුවන්. මිනිස්සුන්ට පොඩි හෙල්ත් බෙනිෆිට් එකකින් වුණත් ලොකු දෙයක් දැනෙනවා. ඒ නිසා කරන ප්‍රොජෙක්ට් එකක් හරි කමන්නේ. එක divisional secretariat area එකක එක ගමක් අරගෙන something meaningful and evidence based show කරන්න පුළුවන් විදිහට visible කරන්න පුළුවන් විදිහට change එකක් හරි කරන්න. අවුරුද්දකට එකක් කරන්න. මොකද ඕගොල්ලන්ට දීලා නැහැනේ ලොකු staff එක. You don't have a staff of 100 midwives and PHIs, right? එහෙම කාටවත් දීලා නැහැ. ඒකට අපි එක්කෙනෙක් දෙන්නෙක් එකතු වෙලා කරන වැඩේ අපිට පුළුවන් නම් community participation එකෙන් ලොකු මේ ගමක ලොකු change එකක් කරන්න economically, environmentally and also with socially. කියන්නේ මේ මිනිස්සු තරහ යන්න පුළුවන්. අල්ලපු ගෙදර මිනිස්සුත් එක්කත් ලංකාවේ මිනිස්සු ගොඩක් වෙලාට තරහයින්. ඒකවත් වෙනස් කරන්න පුළුවන් නම් අපිට it's a attitudinal change. So they will work together to their own community development, right? අන්න ඒ විදිහ පැත්තක් හිතමින් තමයි අපි අපේ well-being ගැන කතා කරන්නේ. well-being concept එක කියන එක තමයි මම හිතන්නේ ආයුර්වේදයේ තියෙන තාම වැදගත් සහ if I say rightly it's the most beautiful thing in Ayurveda, right? Most beautiful thing in Ayurveda. මම නම් හිතන්නේ එහෙමයි. මේ මොකද මම ශල්‍ය ට්‍රේනින් එකෙන් පස්සෙත් මට එහෙමමයි හිතෙන්නේ. මොකද සුශ්‍රුත තමයි මේ ඩෙෆිනිෂන් එක දීලා තියෙන්නේ ඕගොල්ලන්ට. දැන් පේන ඩෙෆිනිෂන් එක දීලා තියෙන සුශ්‍රුතාචාර්යවරයා. සුශ්‍රුතාචාර්යවරයා ඇයි මෙච්චර ඩෙෆිනිෂන් එකක් දීලා තියෙන්නේ කියලා සමහර වෙලාවට මම හිතනවා. මොකද චරක තමයි ගොඩක් වෙලාවට මම තව විනාඩි කිහිපයකින් නවත්තලා ඕගොල්ලන්ට විවේකයක් දෙනවා. එතකන් අපි මේක ගැන කතා කරමු. එතකොට සුශ්‍රුත සමදෝෂ සමාග්නිෂ්ඨ කියන එක කියපු එක තමයි අපි ගන්න best health definition කියලා. මම සමහරවිට කල්පනා කරනවා මොකද මේ best health definition කියලා. අයියා අපි සුශ්‍රුත කියපු එකක් ගත්තේ. චරක මෙච්චර දේවල් කියලා තියෙන්නේ. ඒකට හේතුව තමයි
මොන අපි මොන රෝගය surgery comes first because ඔයගොල්ලන්ට ලෙඩක් තියෙනවා නම් සුශ්‍රුතම කියනවා නෑ සර්ජරි ඔක්කොටම සර්වතන්ත්‍ර සාමාන්‍යයි හැම එකටම පොදුයි ඇයි හේතුව ශල්‍යයක් කොහේ හරි තියෙනවා නම් එහෙම නැත්නම් වේදනාවක් කොහේ හරි තියෙනවා නම් ඒක අයින් කරන්න නැතුව අපිට හෙල්ත් ගැන කතා කරන්න බෑ ඒක හරි නමුත් ඒ ටික අයින් කරාට පස්සේ හෙල්ත් නේ ඉතුරු වෙන්නේ එතකොට ඒ හෙල්ත් කියන concept එක ස්වස්ථ කියන වචනය එතකොට ස්වස්ථ කියන අධ්‍යයය තියෙන සුශ්‍රුතේ right ඔයගොල්ලෝ ගිහිල්ලා බැලුවොත් ස්වස්ථ කියන වචනේ ස්වස්ථ ව්‍රත කියන වචන දෙක ඇවිල්ලා තියෙන්නේ සුශ්‍රුතය තුලින් තමයි not from anywhere else තැන් වල තියෙනවා නමුත් එහෙම අධ්‍යයයක් නෑ වෙන තැනක එතකොට මේ ඇයි එහෙනම් මේ සර්ජන් කෙනෙක් මේ ගැන කතා කරලා තියෙන කෙනෙක් මම හැම වෙලාවෙම හිතන දෙයක් මේ ඒක මට විතරක් හිතන එකක් පුළුවන් නමුත් ඒකෙදි ඔයගොල්ලෝ බලන්න විතර සමදෝෂ සමාග්නිශ්ච සමදාතු මලක්‍රියා අපි හැමදාම කියන එක තමයි නමුත් මෙතන ඩයිනමික් ඉක්විලිබ්‍රියම් එකක් ගැන කතා කරන්නේ. කියන්නේ ස්ටැටික් නෑ කිසිම දෙයක් නේද? ලෝකේ ස්ටැටික් ඉක්විලිබ්‍රියම් එකක් නෑ. කියන්නේ ලෝකේ පවතින ස්වභාව ධර්මයේ තියෙන කිසිම දෙයක් සදාකාලික නෑ. ඒක බුදුහාමුදුරුවෝත් කිව්වා. ඒකට ඒක එකයි. ඒකට ඒක වෙනස් වෙනවා. එකයි හැබැයි වෙනස් වෙනවා. So daily it's constantly changing. So it's at a dynamic equilibrium. එතකොට ඔබ බයෝකෙමිස්ට්‍රි වලදී ඉගෙන ගන්නකොට මට හිතුනේ මුළු ශරීරයේ හැම කොටසක්ම තියෙන dynamic equilibrium එක. එතකොට අපේ පොඩි change එකක් අපිව මරන්න පුළුවන් නේද? pH balance එක. Just a little change of pH balance, just a little change of electrolyte balance can kill one person, right? So it's about bodily mechanisms which is natural, right? In the same manner මේක මේ සමදෝෂ ධාතු අග්නිමල ශරීරය ඇතුළ ගැන කියන්නේ. ඊළඟට ආත්ම ඉන්ද්‍රිය මනස් ගත්තාම අපේ ශරීරය විතරක් ගැන කතා කරලා වැඩන්නේ ආත්ම ඉන්ද්‍රිය මනස් කියන එක ගොඩාක් ඊට වඩා ගොඩාක් higher තියෙනවා. එතකොට අපි යෝග දර්ශනයේදීත් කතා කරනවා මේ higher centers වල involvement එක අනික් ඒවා ඔක්කොම change කරන්න පුළුවන්. එතකොට it's again in a dynamic equilibrium. ඒකත් තියෙන්නේ සමතුලිතතාවයක. මොන වගේ සමතුලිතතාවයක ඒකත් චුට්ටකින් වෙනස් කරන්න පුළුවන්. අපේ emotion ඔයගොල්ලෝ එක්කෙනෙක් mic එක unmute කරලා මට බැන්නා නම් whole my atmosphere will change within seconds, right? So I will be shocked and I will think by what's happening here, right? Then I will start getting panicked and all things will change, right? In a single second. පොඩි දෙයක් ඇතිනේ. ඕගොල්ලන් හොඳට ඉන්නවා පොඩි දෙයකින් වෙනස් වෙනවම ඕගොල්ලෝ කොච්චර සෆර් කරා. ඒකට ඊට පස්සේ ඒකේ consequences සතියක් දෙකක් යද්දි මොකද වෙන්නේ? It becomes psychosomatic, right? body එකට එනවා. ඊට පස්සේ cancerous මම surgery නිසා ඒ ගැන හිතලා මම වැඩිපුර කියන්නේ cancerous lesions කියන එක අපේ හැමෝගාම ශරීරයේ තියෙනවා. නිලීන ජාන තියෙනවා, ජාන විකෘති අපි හැමෝගාම තියෙනවා. නමුත් whoever having most unpleasant mind, right, due to various stressors around you, right? ඒක ඔයගොල්ලන්ගේ unpleasant mind නෙවෙයි. Mind is always beautiful, right? Because of different stresses you get stressed and become unpleasant. That will create the genes to activate, right? Suppressor genes වල වැඩ කරන එක නතර වෙනවා. අර main genes activate වෙනවා. Cellular division එක වැඩි වෙනවා, right? So the growth of the cancer become very drastic, right? So ඉතින් ඕක තමයි වෙන්නේ. ඒ නිසා අපි මේ මානසික සුවය සහ ශාරීරික සුවය කියන දෙක අවශ්‍ය වැදගත්කම අපිට පුළුවන් නම් සයන්ටිෆිකලි මිනිස්සෙකුට පැහැදිලි කරන්න. මම ගිහිලා ගමක උඩුදුම්බර ගිහිලා මිනිස්සෙකුට well being ගැන කතා කරන විදිහයි මධ්‍යම පළාතේ මහනුවර දිස්ත්‍රික්කයේ ප්‍රධාන පාසලකට ගිහිලා කතා කරන විදිහයි අනිවාර්යෙන් වෙනස් වෙනවනේ නේ. ඕගොල්ලන් ඒක අත්දැකීමෙන් දන්න. අපි දැන් දෙක ගිහින් කතා කරන්නේ දෙවිදිහකට. නමුත් හැම වෙලාවෙම ටීවී එකේ ඇඩ් එකක් ගත්තොත් ඒක හැමෝටම දාන්න. ලංකාවේ කොතන හිටිය ඉන්න මිනිස්සෙක් වුණත් එකම ඇඩ් එක අහන්නේ. Right? But they digest it. ඒගොල්ලෝ ඒක අවබෝධ කරගන්නවා, ඒගොල්ලෝ ඒක follow කරනවත් එක්ක. සමහරවිට කිසිම මේකක් නැති බොරුවක්. නමුත් ඒක follow කරනවා. ඒතර අපි දෙන පණිවිඩය බහුතරයකට ගන්න පුළුවන් විදිහට පණිවිඩය සකස් කර ගැනීම. ඩිස්කෂන් එකකින් සකස් කරගෙන ඒක
ආකර්ශනීයව ලබා දෙන එක වැදගත් වෙනවා. හැබැයි අපිට සෞඛ්‍ය පණිවිඩයක් දෙනකොට ආකර්ශනීය වගේම truthful වෙන්න ඕනේ. ඒක සත්‍යවාදී එකක් වෙන්න ඕනේ. අපිට බෑ මේ වැඩි කරලා කියන්න. exaggerated දෙයක් කියන්න බෑ. අපිට කියන්න ඕනේ අපේ ටෙක්ස්ට් එකේ තියෙන දෙයක් තේරෙන භාෂාවෙන් සහ with evidence. ඇත්ත scientific evidence එක්ක දෙන්න ඕනේ. කොට මෙතන මේ සමදෝෂ මේ බැලන්ස් එක තියාගන්න අපි කොහොමද අපේ මේ බැලන්ස් එක හැම කෙනාටම අදාළයි. පොඩි ළමයාටත් අදාළයි, මාතෘ සෞඛ්‍යයටත් අදාළයි, සාමාන්‍ය කෙනෙකුගේ සෞඛ්‍යයටත් අදාළයි, right? ඒකට පොදුයි. ඊළඟට තව පොඩි දෙයක් හවස කතා කරන්න කලින් මම මේ දේ කතා කරලා ඉවර කරන හවසදිත් අපි ආය නැවත මේකට එයි. About Buddhism, right? Buddhism වල මේ ආරෝග්‍ය පරමාලාප මේක ඇත්තටම මේ මගේ concept එකක් නෙවෙයි. මේක ඇත්තටම අපේ සායකාර ප්‍රොෆෙසර් සායකාර ජයවර්ධන සර්ගේ thesis එක ගැන සර් මත් එක දවසක් කිව්වා. එතකොට තමයි මට හිතුනේ මේක ඇත්තටම very good concept. මේක මම 2009 අපේ හාමුදුරුවෝ කැන්ඩි වලදී මේ කතන්දරේ කිව්වා. මෙහෙම concept එක මේ ආරෝග්‍ය පරමාලාභ කියන එක ඇතුලේ ඔක්කොම health concept එක තියෙනවා කියලා. නමුත් මම ඒක හිතලා තිබුණේ නැහැ. සර් ඒක thesis එක ලියපු එක ගැන කතා කරද්දි මට හිතුණා ඒක ඉතාම වැදගත් කියලා. මොකද ආරෝග්‍ය පරමාලාභ කියන තැනදී physical well-being ගැන අපි කතා කරන්නේ. ඊළඟට සන්තුට්ටි පරමන්තනම් කියනකොට අපි psychological well-being ගැන කතා කරනවා. විශ්වාස පරමාඥාති කියන්නේ it's about social well-being, right? If you trust me, it's very easy to have a relationship with you, right? Trust එක නැත්නම් there's no relationship, right? So it's based on trust. So it's social well-being. And නිබ්බානම් පරමංසුකම්, it's about spiritual well-being. So නිබ්බාන කියන එක බුද්ධ ධර්මයේ කිව්වට වෙන ඕනම ආගමක වුණත් it's ultimate goal is the rest of mind, the peace of mind, right? And some kind of a salvation, right? So it's about spiritual well-being. මේ හතරම balance වෙනවා මේ ගාථාව ඇතුලේ. එතකොට ආයුර්වේදෙත් එක කතා කරනවා, වෙන තැන්වලත් එක කතා කරනවා, right? So අපේ audience එක අඳුරගෙන ඒගොල්ලන් වැඩිපුර අපි කියමු if it is about a Catholic community or a Christian community or a Muslim community, we can talk from their own language about it, right? So there's an opportunity to that because we have a common community නේ. අපිට ඉන්නවා යුනානි වෛද්‍යවරු, එතකොට අපේ ඉන්නවා සිද්ධ වෛද්‍යවරු, Tamil community or we are living together, right, in a single community. ඒතර අපේ තියෙන inequalities අඩු වෙන්න ඕනේ. අපි ෂෙයා වෙන්න ඕනේ. එතකොට තමයි අපේ knowledge එක වැඩි කරන්නේ. එහෙනම් අපිට හොඳ concept එකක් හදන්න පුළුවන් එකතු වෙලා. මම හිතනවා අපි එහෙම මධ්‍යම පළාතේ නම් අපි කීපයක් මේ විදිහට කරා. ඒක දැන් වෙද්දි අවුරුදු 10ක් ගිහින් නිසා ඒක තව ඉහළ මට්ටමකට අපිට ගේන්න පුළුවන් වෙන්න ඕන. ඒ නිසා අපි උත්සාහ කරමු අලුතෙන් මේ conceptual develop කරන්න දෙයක් නැහැ because everything is developed by people when come to concepts, right? It's about practicing the concept. එතකොට අපි practical way එකට ගේන්න ඕනේ concept එක. දැන් අපි robotic වෙලා බෑ. අනික අපි ආදර්ශයක් වෙන්න ඕනේ. ඉතින් අපිම කරොත් තමයි අපිට ඒ දේ කරන්න පුළුවන්. ඉස්සර මට මතකයි අපි මධ්‍යම පළාතේ වැඩ කරනකොට යෝග ගැන කතා කරන්න බෑනේ. යෝග කරන්න ඕනේ කියලා උදේ පාන්දර කොහොම හරි යෝගත් කරලා තමයි ඒ ගැන ගිහින් කතා කරන්නේ because it's you don't feel like talking when you're not doing it, right? ඉන්නර තමන්ගේ නොවන දෙයක් ගැන කතා කරනවට වඩා අපි මොන හරි feel කරන දෙයක් එක්ක කතා කරනකොට ඒකේ අපිට උනත් දැනෙන දෙයක් තියෙනවා. ඒ නිසා ඔයගොල්ලන් මේ අපේ ආයුර්වේදෙත් දවසින් දවස හැමදාම ආදරය කරන්න කියලා මම හිතනවා. මොකද අපේ විෂය ඊටාම මේ ඉහළ මට්ටමේ විෂයක්. ඒක sustainable development goals 17ම cover කරන්න පුළුවන් විෂයක්. ඒ වගේමයි economic growth එක ලංකාවේ economic growth එකට ආයුර්වේදයෙන් තරම් හොඳ solution එකක් දෙන්න පුළුවන් වෙන industry එකක් නැහැ. industry පැත්තෙන් ගත්තොත් ඒකටත් ඉතින් ලොකු දායකත්වයක් අපිට මේ government එකේ ඉඳන්ම දෙන්න පුළුවන්. මොකද මිනිස්සුන්ව එකට යොමු කරනවා කියන එකත් ලොකු දායකත්වයක්. ඒ නිසා සෞඛ්‍ය සම්බන්ධයෙන් අපිට දෙන්න පුළුවන් උපදෙස් සහ ඇත්තටම actions මොනවාද කියන එක තමයි අපි හැම වෙලාවෙම හිතන්නේ. උපදෙස් කියන්නේ එක්කට අපි අවයා කරනවා විතරයි.
ඒ නිසා අපිම ඒ ටික හදාගෙන අපේ ඇක්ෂන් ප්ලෑන් එක හදාගන්න. අපි පොඩ්ඩක් ඉවර කරන්න කලින් දැන් උදේ වරුවට ඉවර කරන්න කලින් මම පොඩ්ඩක් දෙයක් ෂෙයා කරන්න. sorry. මේ තියෙන අපේ ඩිපාර්ට්මන්ට් එකේ වෙබ්සයිට් එක. right? මේක ડોક્ટર නාමල් කවුද මේ වෙබ්සයිට් එක සාමාන්‍ය අප්ඩේට් කරන්නේ? මම හිතන්නේ ඒක මිනිස්ට්‍රියෙන් තමයි ඉස්සෙල්ලා කළේ. දැන් අර ડોක්ටර් සේනකට බාර දීලා තිබුණා ප්‍රොජෙක්ට් එකක් යනවා. මේක අප්ඩේට් කරන්න. මම හිතන විදිහට තාම ඒක ඉවර වුණේ නෑ. අර ඉකොනොමික් ක්‍රයිසිස් එකත් එක්ක ෆන්ඩ්ස් ඇලොකේෂන් පොඩ්ඩක් මේ බ්‍රේක් වුණා. දැනට මේක ඩිපාර්ට්මන්ට් එකෙන් ડોක්ටර් සේනක තමයි මම හිතේ ඒ සම්බන්ධව බාරව ඉන්නේ. ඕකේ. ඒතර දැන් මේකේ දෙනවා අපි දන්නවා මේ නම් වලින් විතරයි දාලා තියෙන්නේ. මම මේ පොඩ්ඩක් පෙන්නන්නේ. ඇත්තටම අපිට අපි බලන්න ඕනේ අපි කොහොමද සස්ටේනබල් ඩෙවලොප්මන්ට් ගෝල්ස් වලට මේ රීච් කරන්න අපි කොච්චර කමිට්මන්ට් එකක් කරනවද කියන එක අපිට පෙන්වන්න වෙන්නේ. ඉතින් මේවයින් නේද වෙබ්සයිට් එකෙන් සහ අපි කරපු ප්‍රෝග්‍රෑම්ස් පෙන්වද්දී ඒ නිසා මෙතන අපි රිසර්ච් herbal gardens ටික ගත්තොත් මම හිතන්නේ මේකේ එන්නේ නැහැ ඒවා. තොරතුරු එන්නේ නැහැ නේද herbal gardens. මේවා නම් ටික දාලා තිබුණාට herbal garden පල්ලේ කැරේ කියලා එහෙම මේ ෆොටෝ එකක්වත් නැහැ. right? ඊළඟට අපි දන්නවා ડોક્ટર ලක්ෂාන් මධ්‍යම පළාතේ herbal garden එකක් පටන් අරන් තියෙනවා. සෑහෙන දෙයක් කරලා තියෙනවා. නමුත් අපි බලන්න අපේ ඩිපාර්ට්මන්ට් එක විදිහට මම දන්නේ මධ්‍යම පළාත් එකේ මීට වඩා තියෙනවා වෙන්නත් පුළුවන්. අපි බලමු. ඔයගොල්ලන්ට මගේ ස්ක්‍රීන් එක පේනවද? ඔව් මැඩම්. එතන මේ මධ්‍යම පළාතේ මම හිතන්නේ ඊට වඩා හොඳ වෙබ්සයිට් එකක් තියෙනවා. Yeah. So you can see, right? Curative care, drug production මේ ටිකක් මේ අපේ අනිත් වෙබ්සයිට් එකට වඩා යමක් මේකේ පේන්න තියෙනවා. ෆොටෝ ගැලරි එකට යම් බලන්න. Yeah. Exhibitions වල තියෙනවා ෆොටෝස් නේද? කරපු දේවල් වල යම්කිසි progress එකක් එක එක අවුරුදු වල දාලා තියෙනවා, right? It's something dynamic, you can see. දැන් මේ විදිහට dynamic වලට තියෙන එක වැදගත් වෙනවා. ඒකෙත් මම දන්නේ hospital and central dispensaries. Yeah. Comparatively ගත්තහම මේ අපේ ප්‍රධාන වෙබ්සයිට් එකට වඩා යමක් මධ්‍යම පළාතේ වෙබ්සයිට් එකේ තියෙනවා. ඒකේ වුණත් තව අපිට sustainable development goals ගැන මම හිතන්නේ කිසිම දෙයක් සඳහනක් තියෙනවා කියලා. right? ඒකට අපි ඔක්කොම කතා කරලා තියෙන health ගැන, right? Health and well-being, good health and well-being වලට තමයි මේ මුළු වෙබ්සයිට් එකම මේ අපි 90%ක් වෙබ්සයිට් එකේ දායකත්වය දීලා තියෙන. ඒනට අපි දන්නේ නැහැ ඒක අපි ලියන විදිය නේ, එළියට දෙන විදිය. අපි ගත්තොත් Ministry of Health මේක මම අන්තිමට කරන්න හිතපු එකක්. මම ඒනට දැන් මේ වෙලාව අරගෙන කරන්න. සෞඛ්‍ය අමාත්‍යාංශයක
මේ බලන්න සෞඛ්‍ය අමාත්‍යාංශයේ latest update එක. බඩගින්න අඩු කර පෝෂණ රැකගන්න. මොකද දැන් ලංකාවේ තියෙන මොකද්ද මේ පළවෙනි ප්‍රශ්නේ? There's a upcoming food crisis. Now also there's a food crisis. Right? මිනිස්සු කන්නේ වේල් දෙකට වඩා කන අඩුවෙන් කන ප්‍රමාණය 69ක් දක්වා වර්ධනය වෙලා තියෙනවා. මේ බලන ආර්ථික පසුබෑම හමුවේ අඛණ්ඩ සෞඛ්‍ය සේවාවකට උර දෙමු. එතකොට අපේ එකේ බැලුවහම තාමත් COVID-19 වල තමයි අපි ඉන්නේ. හරිද? මේගොල්ලෝ has gone far beyond that, right? දැනගමු සොයමු වවමු බෙදාගමු. right? එතන මොකද්ද මේ වචන ටිකෙනුත් කියන්නේ? දැන් තියෙන ප්‍රශ්නෙට විසඳුමක් විදිහට තමයි වවන එක කතා කරලා තියෙන්නේ. ඊළඟට මේ digital health project එක ගැන ලියලා තියෙනවා. වැක්සීන් ඉතින් ඒගොල්ලන්නේ කොහොමත් වැක්සීන් ටාගට් කරන්නේ නේද? එතකොට living in the new normal ගැන තියෙනවා something. yeah. මේකත් එච්චරම හොඳ වෙබ්සයිට් එකක් කියලා ගන්න බෑ. ඒ වුණාට මේගොල්ලන්ගේ ලොකු ඒරියා එකක් කවර් වෙනවනේ. දැන් අපේ port airport quarantine other health projects ඒවා මොකුත් අපේ නැහැනේ. public health services indigenous medicine ඔන්න මේක අස්සෙත් තියෙනවා බලමු මොනවද තියෙන්නේ. වැඩ කරන්නේත් නැද්ද කොහෙද නේද? indigenous medicine එක වැඩ කරන්නේ නැහැ වගේ මට පේන්නේ. වෙබ් එකක් නැද්ද? අපි කවුද වගේ කියන්න ඕනේ indigenous medicine එකේ වෙබ්සයිට් එකේ අප්ඩේට් එකක් නැත්තම්? It's about Ministry of Health, right? If there's no update, it's our problem, right? We have to update it. මේ දැන් මේ alternatives නේ මේගොල්ලන් මේ දෙන්න යන්නේ ආහාර විදිහට නේ. ආහාර සුරක්ෂිතතාවය කියන එක තමයි මේගොල්ලන්ගේ concept එක වෙලා තියෙන්නේ. Your well-being මේගොල්ලන්ගේ මේ your well-being යටතේ healthy lifestyle, maternal and child health, immunization and oral health ගැන කතා කරලා තියෙනවා. right? මේ වගේ වන අපේ වෙබ්සයිට් එකෙත් සෑහෙන කොටසක් තියෙනවා. මම දැක්කා මධ්‍යම පළාතේ නෙවෙයි අපේ ඩිපාර්ට්මන්ට් වෙබ්සයිට් එකේ තාම හොඳ මේ වගේ ෆ්ලයර්ස් ටිකක් ඉතාම හොඳ ඒවා ටිකක් තියෙනවා. නමුත් ඒක විසිබිලිටි කියලා කියන්නේ දැන් මේ පළවෙනියටම පිටුව ගත්තාම පේන දේවල් නේ ඉස්සරහට මෙන ඒවා. ඒ ප්‍රමාණය අඩුයි. දැන් මේක හොඳයි. උම්මැටි සම්මදෙසාර. ඒක කෙලින්ම අපේ sustainable development goals target කරන්නේ. නමුත් අපි කොතනවත් ඒක මේ highlight කරලා නැහැ. දැන් මෙතන කියලා නැහැනේ අපි. අඩුම ගානේ sustainable development goals වල ඒ අදාළ මේ logo එකවත් health and well-being logo එකවත් අපිට මේකට දාගන්න පුළුවන් නම් එතකොට අපි මේවත් එක්ක ඉන්නවා sustainable development goals එක අපි ඉන්නවා කියන එක පෙන්න ගන්න පුළුවන්. ඒක ගොඩක් වැදගත් වෙනවා ඕගලන්ට මේ funds ගන්නකොට. ඒ නිසා අපි මේ විදිහට කරන්න පුළුවන් දේවල් ගැන අපි අදහසක් අපේ දෙපාර්තමේන්තුවට ලබා දීලා කරන්න හොඳයි. මොකද ඒක ලොකු වියදමක් කරන්නත් ඕනේ නැහැ. මහන්සි වෙන්න විතරයි ඕනේ. ඒ නිසා visibility ගැන අපි හවසටත් පොඩ්ඩක් තව කතා කරමු. දැන් නම් lunch break එක ගන්න අපි ආයේ එකටද ડોක්ටර් නාමල් අපි එකතු වෙන්න ඕනේ. එහෙනම් හොඳයි නේද අපි එකට කලින් ඉවර කරන්න. okay thanks. එහෙනම් අපි ආයේ එකට හම්බ වෙමු. thank you. Madam. Thank you, madam. Thank you, madam. Thank you, madam. Thank you, madam. Good afternoon, everybody. Sorry for the inconvenience caused because actually I went for a small work, but this is Sri Lanka, right? So it took a very long time to do the work. Okay. So now we are going to talk about today's topic, main topic.
උදේ වරුවේ අපි තනිකර කතා කරේ sustainable development goals කියන එකේ broader overview එකක්. මොකද ඒක දන්නේ නැතුව අපිට මේ focus එක ගැන කතා කරලා වැඩක් නැහැ. sustainable development goals 17යි. ඒ වගේම ඒකේ ප්‍රධාන pillars 3 වෙන economic, environmental and social dimensions ගැනත් හැම වෙලාවෙම මතක තියාගෙන ඉන්න. ඒ ටික මත තමයි අපිට sustainable development goals එක කොහොමද අපේ වැඩ කටයුතු plan කරන්න කියලා අදහසක් ගන්න පුළුවන්. ඒ ටික දන්නවනම් අපිට මේ project එකක් design කරන්න ලේසි කියන එක මම පැහැදිලි කරා. ඒතර අද අපේ මාතෘකාවේ ආයුර්වේද philosophy කියන එක තියෙනවා. අපි ඉස්සර කතා කරා මේක reduce maternal mortality rate කියන එක තමයි අපේ focus එක. ඒක කරන්නේ කොහොමද? towards a sustainable health. So sustainable health කියන්නේ මොකක්ද? sustainable කියන වචන තේරුම ගැන අපි මම කිව්වා. මම හිතන්නේ මගේ slide එක හොයාගන්න නැහැ. sustainability Madam, excuse me. Yes. Madam, මේ full screen දාන්න පුළුවන්ද slide එක? පේන්නේ නැද්ද? නෑ පේනවා අර අනිත් අන්න හරි. Thank you madam. Okay. මට මේකේ යන්නේ දැන් නම් හරි. I think it's working now. උදේ අර කම්පියුටර් එක off කරලා තිබුණ නැති නිසා තමයි පොඩ්ඩක් වැඩ කරන්න නැතුව තිබ්බේ. Okay. So maternal mortality, then Ayurveda philosophy and sustainable health කියන මේ ටික තමයි අපිට තියෙන කතා කරන්න. පොඩ්ඩක් අපහු sustainability කියන වචනේ තේරුමට මේකේ පොඩි අදහසක් ගන්න තියෙනවා. to ability to maintain at a certain rate or level. So sustainability means maintaining a certain level or rate කියන එක තියෙනවා. ඒ කියන්නේ අපි මොකක් හරි level එකක පවත්වාගෙන sustainability කියන වචනේම තේරුම ඇත්තටම අපි quality level එකක් පවත්වා ගැනීමට උත්සාහ කිරීම කියන එක තමයි. එතකොට මෙතන sustainable කියන වචනේ තිරසාර කියන වචනේ ගොඩාක් environment එකත් එක්ක natural resources එක්ක සම්බන්ධයි. ඒකින්දම තමයි ආයුර්වේදයට ලොකු scope එකක් එන්නේ sustainable development කියද්දි millennium development goals වලට වඩා. හේතුව ecological balance එක ගැන කතා කරනවා, natural resources ගැන කතා කරනවා. එතකොට avoidance of depletion of natural resources කියන වචනේ එනවා. හරි? එතකොට ඒ දෙක කොහොමද අපි කරන්නේ කියලා තමයි විශේෂයෙන් මෙතනදී කතා කරන්න ඕනේ. එතකොට so in a broader sense, sustainability refers to the ability to maintain or support a process continuously over a time period, right? So it covers a vast area, right? මෙන්න මේ වචනේ හිතාම වැදගත්. මම මේක මේ presentation එකටත් දාලා තිබුණා. I think I have lost the slide. Sustainability means meeting our own needs without compromising the ability of future generations to meet their own needs. මම මේක උදෙත් කිව්වා. මම මගේ ගෙදර පත් එකක් හදනවා නම් මගේ පුතාට ඒක එයාට ඕන විදිහට හදන්න බැරි. එයාගේ needs වලට fit වෙන්න බැරි විදිහට නම් අපි කරලා තියෙන්නේ. එතකොට අපි sustainable නෑ අපි කරලා තියෙන වැඩ. ඒ වගේ තමයි. ඒ කියන්නේ අපි කරලා තියෙන දේ අපි කරන රාජකාරිය වුණත් sustainable වෙන්නේ මම position එක වැඩ කරලා ඊළඟට එන කෙනාට ඒ capacity එකකින් future generation එක. එතකොට මගේ post එකට එන ඊළඟ කතිකාචාර්ය තුමාට හෝ තුමියට ඒ තියෙන එයාගේ needs compromise කරන්නේ නැතුව වැඩ කරන්න පුළුවන් තැනක් මම හදලා යනවා නම් that means it is sustainable. But if I do everything and once I say that now everything is over, මේක තමයි golden period එක, next time there's nothing, then that is not sustainable. So sustainable කියන වචනේ තිරසාර කියන වචනේ තේරුම ඒක අපි future generation එකටත් ඒ දායකත්වය තියෙනවා කියලා. එතකොට අපි කරන development එකේ මම ලොකු city එකක් හදනවා.
අපි ජනාධිපතිතුමා හිතනවා කියලා දැන් ලොකු සිටි එකක් කරන තනිකර සිටි එක ඩිවෙලොප් වෙලා තියෙනවා. නමුත් ෆියුචර් ජෙනරේෂන් එකේ ළමයා හිතනවා මට තිබුණා නම් හොඳයි මේ නේචර් එකත් එක්ක ඉන්න තිබ්බා නම් හොඳයි කියලා. එතකොට දැන් තනිකර සිටිස් විතරක් තිබ්බොත් where's the nature? So how can he go and enjoy the nature? ඒ හින්දා දැන් හැම මේ සමහර රටවල් වල ස්ට්‍රීට්ස් දෙපැත්තේ නැවත ග්‍රීනරි ආපහු හදනවානේ. මම හිතන්නේ අපේ ડોક્ટર ලක්ෂාන්ත ගුණසිංහත් කැන්ඩි වලත් අර පාර දෙපැත්තේ කොහොමද ගස් වවන්නේ ඒකට ගස් වවන්නේ සෙවන හදන එහෙම ප්‍රෝග්‍රෑම්ස් කරා ඒක එකක් ඔක්සිජන් පියුර් ඒ කියන්නේ එයාර් පොලියුෂන් එක අඩු කරන්න පියුරිෆිකේෂන් කියන අදහසෙන් අනික් එක අපි sorry කී හිටපු එකක් අමතක වෙනවා sorry එතර future generation එකකට හදනවා කියලා කියන අපි අර plants වවලා එතකොට අපි අනාගතයේ ඔක්සිජන් කන්සම්ප්ෂන් එකට උදව්වක් වෙනවා. ඒතර කාබන් ඩයොක්සයිඩ් අඩු කරනවා. එතන අපි ලොකු පැවැත්මට දායක වෙන දෙයක් තමයි කරන්නේ. නමුත් කොහෙද අපි ඔක රෙකෝඩ් කරේ කියන එක වැදගත් නේ. අපි ප්ලාන්ට්ස් හදද්දී කොහෙද අපි ගාව තියනවාද ඉන්ඩෙක්ස් එකක්. ඔය හැම වෛද්‍යවරයෙක්ම සහ මම මේ කමියුනිටි මෙඩිසින් කියන එක ටාගට් කරාට අපි දන්නවා ඒක හොස්පිටල් ස්ටාෆ් එකත් ඒ විදිහට මේකට දායකත්වය දෙනවා. අපි උදාහරණයක් විතර ගත්තොත් ගාලදිවුල් වැව ඒ CD එකක්ද හොස්පිටල් එකක්ද කියන මට මතක නැහැ. මම ඉගෙන ගන්න කාලේ ගියාම ඒගොල්ලෝ වෙනම හොස්පිටල් එකේ තියෙන ඉඩමේ ගාඩන් එක හදලා තිබුණා. ඒකෙම ඖෂධ කොටස් අරගෙන යාලා ඖෂධ නිෂ්පාදනයක් කරනවා ඒ දවස්වල. ඒ කියන්නේ දැන් මම කියන්නේ 2003 විතර වෙච්ච සිද්ධියක් සම්බන්ධයෙන්. ඒතර දැන් ඒක හොඳට විශාල සුවයනක් බවට පත් වෙලා ඇති. ඒකට කොතනද රෙකෝඩ්ස් තියෙන්නේ? කොතනද තියෙන්නේ අපි ඒක පාවිච්චි කරපු විදිහ? අපි කොහොමද ඒක මේ අපේ ආයුර්වේද දෙපාර්තමේන්තුව විදිහට රටේ සෞභාග්‍යයට සහ තිරසාර සංවර්ධනයට දායක වුණා කියලා කොහෙද පෙන්නලා තියෙන්නේ? කොහොමද පෙන්නලා තියෙන්නේ කියන ගැටලුවක් තියෙනවා. එතකොට අපි පෙන්වන්න නම් මේ ටික අනිවාර්යෙන් රෙකෝඩ් වෙන විදිහට කරන්න ඕනේ. හින්දා ඔයගොල්ලෝ එක ගහක් ඉස්කෝලේක වමනවා නම් just keep in tact with them, right? ඒ කියන්නේ අපි හිතමු ඒ සුයන බාර ගුරුවරයෙක් ඉන්නවා නම් එයා එක්ක හරි ගස් කීයක් ඉතුරු වෙලා තියෙනවද? ගිය අවුරුද්දේ ප්ලාන්ට්ස් කීයක් උරු වෙලා තියෙනවද? කීයක් හොඳට හැදිලා තියෙනවද? එතකොට ඒකේ අපි දන්නවා ඩෙසිඩුවල් ප්ලාන්ට්ස් දෙනවා නම් ඕගොල්ලෝ වාර්ෂික ටික නැතුව ඊට වඩා වැඩි වර්ෂ ගණනක් තියෙන ගස් ලබා දෙනවනම් අනිවාර්යෙන් අපිට අවුරුදු 5කින් විතර කියන්න පුළුවන් මේ මෙච්චර සංඛ්‍යාවක් තියෙනවා කියලා. එතකොට ඒ රෙකෝඩින්ග්ස් අපිට එක තැනක තියෙනවා නම් ඒතර සස්ටේනබිලිටි රෙකෝඩ්ස් විදිහට අපිට ඒව පවත්වාගෙන යන්න පුළුවන් අපේ ආයතනවල. අපි ඕක සස්ටේනබල් කියන වචනේ සහ සස්ටේනබල් ඩෙවලොප්මන්ට් SDGs කියලා ෆයිල් එකක්ම පටන් අරන් ඩිපාර්ට්මන්ට්ස් වල ඒ තොරතුරු එකතු කරලා තියෙනවා නම් හොඳයි. එතකොට අපිට පෙන්වන්න පුළුවන් අපි මේ පේස් එකේ අපිත් ඉන්නවා. We also have an agenda for 2030 කියන එක අපි පෙන්වන්න ඕනේ. එතකොට ඒක හරහා අපිට මේ අවුරුද්දේ අලුතෙන් ෆන්ඩ්ස් නැතත් අනිවාර්යෙන් අපි කෙරෙහි අවධානය අනිකුත් රාජ්‍ය නොවන සංවිධානවල අවධානය අපිට දිනා ගන්න පුළුවන්. මම දන්නවා සමහර CMOsලා UN funded then UNDP funded projects කරලා තියෙනවා. අපේ සමකාලීන වෛද්‍යවරු කීප දෙනෙක්ම ඒ වගේ ෆන්ඩ්ස් අරගෙන වැඩ කරලා තිබුණා. ඒ වැඩසටහන් වල සස්ටේනබිලිටි අපිට පෙන්වන්න පුළුවන් වුණාම ඒකේ වටිනාකමක් තියෙනවා. දැන් අපි ගිය අවුරුද්දේ අගෝස්තු මාසේ පැල වැවීම කරා. පැල 100කට වඩා වවන්න ඕනේ කියන සංකල්පය මත අපේ ස්ටුඩන්ට්ස්ලා සහ මමත් ඇතුළුව පැල වගා කරා. අපේ ගෙදර ඉස්සරහා තියෙන කැලේ වගේ ඒරියා එකක් තියෙනවා. එතන පාරයිනේ මම ඖෂධීය පැල 5ක් විතර හිටවලා තිබ්බා. නමුත් දැන් අද තත්ත්වය ගත්තාම අවුරුද්දකට පස්සේ වුණත් ඒවා ඉතාම හැමින් වැවිලා තියෙන්නේ. අර කැලේ තියෙන ගස් අති වේගයෙන් වැවෙන අතර අර අපි එතන පැල කරපු ගස් දැන් අඩියක් විතර තමයි
විශාල වෙලා තියෙන්නේ. ඉතින් එතකොට ඒත් මම දන්නවා අඩුම ගානේ ඒක මේ තියනවා කියලා නේද? ගහ හැදෙනවා හිමින් හරි හැදෙනවා කියන එක දන්න. ඒ වගේ අපි ඒ කියන්නේ tracing, follow ups and tracing is also important, right? දැන් අපි මුලින්ම සෞඛ්‍ය කටයුතු කරනකොට trace කිරීමක් අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට ඕනේ popularity එකක් දෙන්න. ඒ නිසා අපි අතනයි මෙතනයි හැමතැනම programs කරලා මෙහෙම මිනිස්සෙක් ඉන්නවා, මෙහෙම ප්‍රජා සෞඛ්‍ය සේවයක් තියෙනවා කියන එක popularize කිරීම තමයි අපේ අරමුණ උනේ. නමුත් දැන් අපිට එහෙම අරමුණක් තියාගෙන යන්න බෑ. දැන් අපි අවුරුදු 15ක ඉතිහාසයක් තියෙනවා. එතකොට අපි දැන් මේ බලන්න ඕනේ කොහොමද මේක sustainable development goals වලටම focus කරන්න කියලා. හරි. ඒතර sustainability කියන වචනේ ඇතුලේ ගොඩක් ලොකු තේරුමක් තියෙනවා. හරි. එතකොට sustainable health කියනවා නම් අර නිකන් health ගැන කතා කරනට වඩා වෙනස් වෙන්නේ කොහොමද? එතකොට ඒක environment එකට හානි කරන්නත් බෑ. and තිරසාර කියනකොට මෙතනදී පවත්වාගෙන යන්න පුළුවන්කම තියෙනවා. So you should be able to maintain it at a certain level, right? So it's very important. You should be able to maintain, otherwise it's useless, right? So always keep in mind that you need to maintain that as well. Okay? Sorry. Put in my presentation. Okay. ඊළඟට එතකොට අද අපේ ફોකස් එක ගත්තාම maternal health ගැන තියෙන topic focus එක ඇතුලේ අපි දන්නවා අපි උදේත් කතා කරා මේ ලංකාවේ අපි හොඳ තත්ත්වයේ තියෙනවා maternal mortality rate එක අඩුයි 130ක සංඛ්‍යාවක පවත්වාගෙන යනවා. නමුත් අපිට ලබන අවුරුදු වල තියෙන challenge එක වෙන්නේ අපේ economic crisis එකත් එක්ක එන poverty හින්දා ඇති වෙන්න පුළුවන් nutritional deficiencies සහ stress. අපිට අමතක කරන්න හොඳ නැහැ poverty හින්දා එන්නේ මේ nutritional deficiency විතරක් නෙවෙයි. ඒක එන consequences ගොඩාක් තියෙනවා. family matters එනවා. මිනිස්සු අතර ගැටුම් වැඩි වෙනවා. ගෘහස්ත හිංසනය වැඩි වෙනවා. එතකොට ඒක suffer කරන්නේ ආයෙත් females ලා. එතකොට ඒක ලොකු cycle එකක් විදිහට crisis එක බලපානවා ජන සමාජයට. එතකොට social well-being කියන එක එතනදී නැති වෙනවා. එතකොට අපි sustainable development goals වල එක dimension එකකට ලොකු හානියක් වෙනවා. economic dimension එකයි social dimension එකයි දෙකම interrelated විදිහට හානි වෙනවා. එතකොට environment එකට ලොකු හානියක් වෙන්නේ නැහැ. මොකද ලංකාවේ කොහොමත් අපිට තියෙන resource එක rich resource එක තමයි environment එක. ඒ නිසා අපිට ඒක පවත්වා ගන්න වෙනවා අපිට. ඒකේ preservation කියන එක පැත්ත ගැන අපි වැඩිපුර අවධානය යොමු කරන්න වෙනවා. එතකොට දැන් මෙතන දාලා තියෙන්නේ maternal health ගැන මේ UN guidelines එක දාලා තියෙන දේවල්. එතකොට every day in 2017 approximately 810 women died from preventable cause related to pregnancy and childbirth. And මෙතන deaths of mothers are counted only in live births, right? 100,000 live births වලට තමයි deaths ගාන count වෙන්නේ. ඒකට සමහර වෙලාවට still birth එකක් හරි එහෙම නැත්නම් abortions වලදී මැරෙන අම්මලා ගැන මෙතනට count වෙන්නේත් නැහැ. ඒකට ඇත්තටම ඊට අඩු සංඛ්‍යාවක් තමයි. ඒතර under reported again, right? ඊළඟ මෙතන තව වැදගත් දෙයක් තමයි maternal deaths occur in low and low middle income countries more 94%. එතකොට අපේ රටේ අඩු වුණාට මේ අපේ වගේ රටවල් වල තමයි
වැඩිපුර ප්‍රමාණයක් අම්මලා මැරෙන තත්ත්වයක් තියෙන. ලංකාවේ හෙල්ත් කෙයාර් සිස්ටම් එකේ තියෙන ඉම්ප්‍රූව්මන්ට් එක නිසාම තමයි අපේ ප්‍රිවෙන්ට් කරලා තියෙන්නේ. මොකද ඇත්තටම අපි තැන්ක්ෆුල් වෙන්න ඕනේ අපේ හෙල්ත් සර්විස් එකට නේ. මැටර්නල් කෙයාර් එක උපරිමයට ඒගොල්ලන් කරනවා. එතකොට අපි ඒකට දායක වෙන්න පුළුවන් ඍජුව නෙවෙයි වක්‍රව විතරයි. right? that is sorry young adults 10 to 14 age group එකේ ඒ කියන්නේ ඉතින් මේ adolescent mothers නේ ඒ කියන්නේ අඩු වයස් ගර්භණී භාවය කියන එක වළක්ව ගැනීම සඳහා අපි කරන sexual and reproductive health programs are very important here, right? මම හිතන්නේ ඔයගොල්ලෝ ඔක්කොමලා ඒ programs වලට එකතු වෙලා ඇති. අපි දැනුවත් කරනවා තරුණ වයසේ ගැහැණු ළමන් සහ පිරිමි ළමන්ව මේ sexual and reproductive health පිළිබඳ. එතකොට අපිට පුළුවන් young age එකේදී pregnancy එක වළක්ව ගන්න. මොකද ඇත්තටම මේකෙදි sexually active age එකේ ඉන්න ළමයි sexual behavior එකකට ගියා කියන එක ඇත්තටම ලොකු ගැටලුවක් නෙවෙයි. ඊට වඩා වෙන්නේ ප්‍රශ්නේ වෙන්නේ එකක් ඒක immature මොකද්ද පිපිච්ච නැති මලක් වගේ නේ තින්නේ immature මේ අවස්ථාවක ඒ විදිහට වුණාම ඒගොල්ලන්ට වෙන psychological damage එකත් වැඩි. දැන් අපි හිතුවට ඒකන physically විතරක් නෙමෙයි psychologically ලොකු damage එකක් වෙනවා. ඊළඟට එතනින් පස්සට ඒගොල්ලන්ගේ දැන් මදර් කෙනෙක් වුණොත් එතන එන්නේ වෙනමම ක්‍රයිසිස් එකක්. ළමයෙකුට ළමයෙක් හම්බෙන ක්‍රයිසිස්. ඒකට මම හිතන්නේ ඒ ගැන අපේ ડોක්ටර් කෞමුදි කරුණාගොඩ ඕගොල්ලන්ට දේශනයක් කරා. ඒ ගැන හොඳින් ඕගොල්ලෝ මේ කතා කරන්න ඇති. එතකොට ඒකත් මෙතනට අදාළයි. එතන maternal health කියන එකට අපි sexual and reproductive health සම්බන්ධයෙන් දෙන දැනුවත් කිරීම මෙතනදි අදාළ වෙනවා. එතකොට maternal mortality ratio ගැන අපි කතා කරා. ඊළඟට goal 3 එකේ තව targets ගත්තාම මේ අපි කිව්වම පළවෙනි target එක අපි already achieved, right? ඊළඟට newborn and preventable deaths of newborn and children මේක තව මාතෘකාවක්. අපි ඊළඟට මම හිතන්නේ ડોක්ටර් කෙනෙක් කතා කරයි මේ මාතෘකාව ගැන, right? එනකොට මේ දෙක interrelated නේ, newborn child nutrition and healthy newborn කියන එක maternal health care එකත් එක්ක interrelated. ඒ නිසා අපිට මේ දෙක එකටම තමයි කතා කරන්න වෙන්නේ. ඊළඟට මේ අද goal 3 යටතේ අපිට ඔක්කොම health issues ටික එන්නේ goal 3 යටතේ. ඒ ටික මම detail කතා කරන්නේ නැහැ. නමුත් මේක යටතේ තව අපිට එනවා මෙතන මම කිව්වා universal access to health and reproductive healthcare services including for family planning, information and education and the integration of reproductive health into national strategies and programs. එතකොට අපි පෙන්වන්න ඕනේ අපේ reproductive health education කියන එක අපි actively කරනවා කියලා. එතකොට අපි target group එක identify කරන්න. අපි ස්කූල් එකට ගිහින් ළමයි ටිකක් අරගෙන දැනුවත් කිරීම නෙමෙයි අපි කොච්චර range එකක් schools එක number of children this much of children we have educated. ඒතර අපිට අපි educate කරද්දී අර සාමාන්‍ය health and reproductive health කියලා western model එකද අපි දැනුවත් කරන්නේ නැත්නම් අපි අපේ traditional model එකකින්ද අපි reproductive health කියන එක ගැන කතා කරන්න කියන එක හිතන්න. එතකොට මෙතනදී එනවා age wise difference එකක්. කියන්නේ reproductive health කොම එක range එකක් තියෙනවා. adolescent reproductive health කොම මෙතන තියෙන health education, sex education and making awareness of their consequences, right? ඒක අපි කරනවා. එතකොට තව reproductive health කියලා කියන්නේ sexually active group age group එකට මේක ගැන තව පැහැදිලි කිරීම නිරෝගී දරු සඳහා අපි කරන්න ඕනේ දේවල් දැන් ගොඩක් ඇත්තටම තියෙන ප්‍රශ්නේ දරුවා නැති එකනේ නේද infertility problems තියෙනවා. ඒකට ඒක handle කරන්නේ කොහොමද කියලා අපිට ලොකු දායකත්වයක් දෙන්න පුළුවන්. poverty තියෙන තැන්වල ඒ වුණාට කතන්දරේ වෙනස්. ඒතකොට මේ අවස්ථාව අනුව අපි මොන විදිහටද reproductive health කියන framework එක මිනිස්සු අතරට ගෙනියන්නේ කියන එක පැහැදිලි කරනවා. අනික national strategies and programs වල අපි ඉන්නු. අපි කොතනවත් health policy එකේ national health policy එකේ අපි නැහැ. එතකොට
hospital system එකෙත් අපි නෑ. අපි හදාගෙන තිබ්බ සිස්ටම් එකක් තිබුණාට අපි national කියන level එකේ ගත්තාම අපිව represent වෙන්නේ නැහැ, under represented, right? එතකොට අපි ඒක හැබැයි කියලාත් නැහැ. අපි under represented එක කමන්නේ marginalized දැන් marginalized populations in the whole world are working towards them. Disability education මම පහුගිය මාස 4කට විතර කලින් කොළඹ කැම්පස් එකේ තිබුණු disability inclusive education කියන program එකට සම්බන්ධ වුණා. එතකොට මේ disability ගැන ගත්තම අපි කතා කරන්නේ නැහැ. අපි හිතන්නේ හොඳට අතපය මොලේ තියෙන faculties වලට එන්න ඕනේ කියලා. ඒකට දැන් මේ medical faculties වල ඉගෙන ගන්න අය මේ අපි කිව්වා වගේ අර idealistic model එක නෙවෙයි දැන් කියන්නේ. දැන් disabled students ලව කොහොමද medical faculties වලට incorporate කරගන්නේ කියන එක තමයි දැන් කතා කරන්නේ. ඒතර දැන් අපේ policy එකදම තියෙනවා අපි ගන්නේ physically mentally fit no handicap එහෙම අය තමයි medical faculty වලට ගන්න කියලා අපේ clause එකක්ම තියෙනවා admission criteria එක. නමුත් දැන් ලෝකේ එතනින් ඉස්සරහට ගිහිල්ලා ඒගොල්ලෝ මේ ඉන්දියාව ගත්තත් අපිට ඉස්සරහින් ඉන්නේ ඒගොල්ලෝ include කරලා තියෙනවා disability 100ට ගානක්. අපි කියමු seats 100ක් තියෙනවා නම් disability seats දෙකක් available. Anybody who is having any disability can apply and get the chance, right? ඒකට ලංකාවේ එහෙම නැහැ. එතකොට අපි discriminate කරනවා. ලංකාවේ discrimination කියන එක ගොඩාක් වැඩි. අපි තේරුම් අරගෙන නැහැ ඒක. අපි අතර වුණත් ලොකු discrimination එකක් තියෙනවා. ඒකන අපේ දියුණුවට ලොකු බාධාවක්. ඒ නිසා දැන් ඕගොල්ලන් මිනිස්සු අතරට ගිහින් දැනුමක් දෙද්දි gender equity එක ගැන කතා කරනවා නම් එතකොට disability inclusiveness ගැන කතා කරනවා නම් ඒ slide එකට වැඩි තැනක් දෙන්න. Even a single slide, keep a single slide for that. Presentation එකක් නම් කරන්නේ එක slide එකක් තියාගන්න. ඊළඟට poster එකක් නම් කරන්නේ එක poster එකක් තියාගන්න මේ පණිවිඩය ගෙනියන්න. අපිට පුළුවන් නම් ඒක මිනිස්සු අතරට ගෙනියන්න ඒක වැදගත්. ඒකට අපිට පෙන්වන්න පුළුවන් අපි මේ සඳහා වැඩ කරා කියලා. එතකොට achieve universal health coverage including financial risk protection, access to quality essential healthcare services and access to safe, effective, quality and affordable essential medicines and vaccines for all. එකයි මම කිව්වේ මෙතන vaccines for all කියලා තියෙද්දි අපිට කියන්න බෑ අපි ආස නැති හින්දා vaccine ගන්න බෑ කියලා. අවශ්‍යයට අපි ගන්න ඇරලා අපිට ඉන්න තමයි වෙන්නේ. We can't criticize that to make a conflict. Okay. So මම මේ ටික නම් අපි කතා කරා maternal mortality rate කියලා කියන්නේ the number of maternal deaths during a given time period for 100,000 live births at the same time period, right? So normally it is depicted as this model, right? Number of maternal deaths divided by number of live births into 100,000, right? So I shared this also in the morning. Its country situation is comparatively good. නේ අපි භාගයක් මේකෙනුත් භාගයකට ඇවිල්ලා තියෙන්නේ 70 per 100,000 live births කියන එකේ අපි 36 කියන්නේ දැන් 30 කියන්නේ භාගයටත් වැඩිය අඩු වෙලා තියෙනවා නේ. කියන අපි හොඳ තත්ත්වයක ඉන්නවා. පවත්වා ගැනීම තමයි ඊළඟට තියෙන්නේ. So how can we ensure maternal survival or how can we ensure there's no more maternal deaths? So it's about maternal survival, right? So how can we ensure maternal survival? Through Ayurveda, spelling mistakes through Ayurveda wisdom. How can we? So it's not about just talking about maternal health. Maternal health කියන එක focus වුණාට අපි දන්නවා infant health එකෙන් තමයි female health start වෙන්නේ. Right? Comparatively ලංකාවේ මේ female child and male child are not discriminated that much like in India, right? So we are giving, most of the time we get same kind of nutrition and care from the parents, right? Mostly. But in some situations it may not be, right? So the gender discrimination starts from infancy, right? So again, it's a sustainable development goal, gender equity. So we have to educate the mothers to give an idea that both children are same and you should treat them same, because ඇත්තම දෙන්නම same කියනවටත් වඩා අම්මා තමයි ඊළඟ ප්‍රොජෙනි එක හදන්නේ නේ. ඒකට නියුට්‍රිෂන් වයිස් ගත්තොත් අම්මට තමයි වැඩි නියුට්‍රිෂන් එකක් සහ වැඩි කෙයා එකක් හම්බෙන්න ඕනේ. අම්මා වෙන්න යන
ගැහැණු ළමයාට. ඒ වුණාට එහෙම වෙන්නේ නැහැ ලෝකේ. ඒ නිසා අපි ඒ මයින්ඩ්සෙට් එක හදන්නත් අපිට ලොකු වගකීමක් තියෙනවා. ඊළඟට ඇඩොලසන්ට් හෙල්ත් කියන අපි කතා කරා. ඒ sexual and reproductive health කියන අපි වෙන women's health. women's health කියන්නේ අපේ ඔය ඍතුමතිය ගැන කතා කරන මේ අපේ concepts ඊළඟට ඒගොල්ලන්ගේ nutrition ගැන කතා කරන දේවල්. women health කොහොම ලොකු area එකක් අපේ ආයුර්වේදයේ මේ කෞමාර වෘත්‍ය සහ ස්ත්‍රී රෝග ප්‍රසූති තන්ත්‍රය යටතේ කව වෙනවා. ඒ කොටස ගැන අවධානයෙන් ඉන්න ඕනේ. ඒකෙන් ගන්න පුළුවන් දේවල් ටික අපි මිනිස්සු අතරට ගෙනියන්න ඕනේ. අපි දන්නවා එතකොට කෙලින්ම මැටර්නල් හෙල්ත් ගැන කතා කරද්දී ඇන්ටිනේටල් කෙයාර් එකේ තාම වැදගත්. නාංගිලා නිදියද? දෙන්න. අපි දෙයක ඔයා ටිකක් හරිද? එතකොට අපි ගර්භිණී පරිචර්යා ගැන කතා කරන්න පුළුවන්. එතකොට ඒ වගේම සූතිකා පරිචර්ය after labor and not only that අපි අර කිව්වා වගේ පොඩි කාලින ශිශු පරිචර්ය බාල පෝෂණ ඍතුමති her care all these things comes under women's health right. අපි දැන් කරන්න නැති දෙයක් තමයි අපි ගොඩාක් කරාට මේ programs කරාට අපි highlight කරන්නේ අපි මේ gender equity base කරගන්නවා women's health මේ target කරලා අපි program එකක් කරනවා. අනික මට හිතෙන්නේ අපි UN එකේ World Health Day එකට එතකොට Women's Day එකට එතකොට Children's Day ඒ වගේ ලෝකේ පිළිගන්න ලෝකේ ඒ පිළිබඳ කතා කරන දිනයට අපි අපේ ආයතනවල සහ මේ අපේ programs launch කරන්න ඕනේ. එතකොට අපි හැමෝම අපි කිව්වොත් CMOsලා ලංකාවේ අපි කියමු 100ක් ඉන්නවා ඊට වඩා ඉන්නවා. මම කියන්නේ 100ක් එකම දේ කරොත් එක දවසේ එතකොට අපිට ඒකේ visibility එක create කරන්න පුළුවන්. මොකද අපිට පෙන්වන්න පුළුවන්. මේ හැමෝම මේ children's day එකට මෙන්න මේ program එක කරලා make a change. For every children day, if you plant a tree in selected schools, right? Maybe the same tree, right? පොඩි ළමයින්ට දැන් වැදගත් වෙනවා අපි කියමු රත් හඳුන් කියලා. රත් හඳුන් අපි දන්නවා වැදගත්ම ශාකයක් පොඩි ළමයින්ගේ ඖෂධවල. ඉතින් අපි එහෙම නැත්තම් තව නෙල්ලි ගහක් හදනවා කියලා. එහෙම අපි concept එකක් විදිහට launch කරනවා. එතකොට අපි දන්නවා මෙච්චර ප්‍රමාණයක් හිටෙවෝ ලබන අවුරුද්දෙත් අපිට ඒක ආපහු ඒ දවසේ track කරන්න පුළුවන්. ඒකෙන් කීයක් පැලවෙලා තියෙනවද කියලා. ඒ විදිහට අපි plan එකක් ඇතුව sustainable project එකක් විදිහට මේ program එක කරන්න ඕනේ. women's health උත් එහෙමයි අපි women's day එක අල්ලලා අපිට පුළුවන් program එකක් හදන්න national, nationwide, island wide යන it may be a simple program but it should have a proper coverage right. Oh ඒ කියන්නේ area එක මොකක් වුණත් යාපනයේ වුණත් කංකසන්තුරේ වුණත් මේ අම්පාරේ වුණත් එකම program එක කරන්න පොඩි පොඩි අපි කතා කරන දේවල් වෙනස් වෙන්න පුළුවන්. නමුත් same program should be launched right. එතකොට අපි plants අපිට ඕනනම් තීරණය කරන්න පුළුවන් ඒ climate එකට ගැලපෙන plant එකක් හදන්න. ඒ වගේ තීරණයක් ගන්න පුළුවන්. නමුත් අපිට ඒක monitoring body එකක් තියෙන්න ඕනේ. අඩුම ගානේ province එකෙන් provincial department එකෙන්වත් ඒක monitor වෙන්න ඕනේ. ඒ වගේ simple දෙයක්. අපි කියමු පෝෂණය ගැන කියලා. පෝෂණය මාතෘ අපි කියමු ගර්භිණී පරිචර්යාවක් කියලා. දැන් women's health women's day එකේදී අපි ගර්භිණීන්ට දැනුවත් කිරීමක් කරනවා නම් එතනදී අපි කවදාවත් මම කියන්නේ නියුට්‍රිෂන් කියන එක ආහාරය විතරක් මත මේ ඩිපෙන්ඩ් කරන්න එපා. මොකද ඒකේ ආයුර්වේද විදිහට ලොකු ස්කෝප් එකක් තියෙනවා. ඒ නිසා මේ පොඩ්ඩක් මේක ස්ටොප් ෂෙයා කරන්න. බලමු මේ
Actually, it's not coming, but I'm got it, I think. Yeah. මම ඔයගලන්ට ප්‍රසන්ට් කරන්න හිටපු එක ඇත්තටම මේකේ ඇවිල්ලා නැහැ මං හිතන්නේ. Sorry, it's not there, so I'll sorry for that. මේකට ඒක ඩිරෙක්ට් ගන්න බැරි එකක් තියෙන අපි ඒක බලමු අන්තිමට ප්‍රසන්ට් කරන්න. කියන්නේ බාල පෝෂණය සහ ගර්භිණී පරිචර්යා ගැන අතර මුගලන්ට ඉන්ටර්නෙට් එකේ ගැහුවත් හොයාගන්න පුළුවන් ඒවා තියෙනවා. අනික BHU lecture series එකක් යනවා. online lecture series එකක්. ඒකේ videos ඒගොල්ලෝ upload කරලා තියෙනවා website එකට. මුගලන්ට හොඳ comprehensive knowledge එකක් ගන්න පුළුවන් ගර්භිණී පරිචර්යා ගැන. මම ඒක ඔයගලන්ට ෂෙයා කරන්නම්. මේක මම කරෙක්ට් කරලා ෂෙයා කරන්නම් ෂෙයා කරනකොට YouTube link එක. ඕකේ. ඒකට ආහාර වලට අමතරව අපිට මොනවද තව approaches කරන්න පුළුවන්? conventional approaches වලට අමතරව මේ මොකද maternal health කිව්වම මෙතන nutrition විතරක් නෙවෙයි. maternal health කියවම අපි කිව්වා all four aspects අපි සලකන්නේ physical, psychological, social and spiritual well-being. ඒතර yoga practices, daily regimes, nutrition, right? nutrition ගත්තාමත් දැන් අපි ගිය අවුරුද්දේ nutrition ගැන කතා කරපු දෙයට වඩා වෙනස් දෙයක් මේ අවුරුද්දේ කතා කරන්න වෙනවා. මොකද අපිට අහන්න වෙනවා මිනිස්සුන්ගෙන් කොහොමද කියලා. ඉස්කෝලේ එන සංඛ්‍යාව වැඩි වෙලා තියෙනවා. निराहाරව ඉස්කෝලේට පැමිණෙන වාර්තා කරන ළමයි සංඛ්‍යාව අතිශයින් ඉහළ ගිහිල්ලා තියෙනවා. එතකොට එහෙනම් සමහරවිට අපි දෙන කැලකෝප් ඉස්කෝලේ ඊට වඩා වැදගත් වෙන්න පුළුවන් ළමයින්ට. ඒ නිසා ඒ ඉකොනොමික් ක්‍රයිසිස් එකේ දී අපිට ළමයින්ගේ සහ කාන්තාවන්ගේ පෝෂණය පවත්වා ගන්න එක පිළිබඳව හොඳ දැනුමක් කාන්තාවන්ට ලබා දීම වැදගත් වෙනවා මට. ඒතර මං හිතන්නේ ගම්වල අයට වඩා නගරයේ ඉන්න අය දැන් ඒ ගැන වැඩි සැලකිල්ලක් යොමු කරනවා. අපි ගැනම හිතලා බැලුවත් ආහාර වගා කිරීමටත් ගෙදර තියෙන ආර්ථිකයට යම්කිසි දායකත්වයක් ලබා දීමට හැම කෙනාම වගේ උත්සාහ කරනවා. ඒක හොඳ තත්ත්වයක්. මොකද ඒක ක්‍රයිසිස් එක ඕවර්කම් කරන්න රටක් විදිහටත් අපිට වැදගත් වෙන දෙයක්. අපි පොදුවේ බලලා මේ ඇට හිටවණ්ඩයි මඤ්ඤොක අල හිටවණ්ඩයි නම් අපි මෙච්චර ඉගෙන ගන්න ඕනද? එතකොට බයිසිකල් පදින්න නම් මේ ඒ කියන්නේ බයෝ බයිසිකල් පදිනවා නේද? අපි ඕනේ දකින්න in the internet, right? ඒ වුණාට ඇත්තටම ඒක එහෙම දෙයක් නෙවෙයි. ඉකොනොමික් ක්‍රයිසිස් එකට මුහුණ දුන්න රටවල් වල ඉන්න ඒව දැක්ක එක්ස්පර්ට්ස්ලා කියන විදිහට අපි ඒ විදිහ වෙනසක් ඇටිටියුඩිනල් චේන්ජ් එකක් කරොත් තමයි අපේ රටට ඉස්සරහට යන්න පුළුවන්. මොකද අපේ කන්සම්ප්ෂන් එක අඩු වෙන්න ඕනේ රටේ දැන් තියෙන ආර්ථිකයෙන් ගොඩ එන්න.
අපි දැන් මම වැඩිපුර අයන් කරන අඳින ඇඳුම මම තීරණය කරොත් නෑ මම මේ අඳින ඇඳුම් අයන් කරන ඒවා අයින් කරලා මේ දවස් ටිකට ඉකොනොමික් ක්‍රයිසිස් එක මගේ ඉකොනොමික් ක්‍රයිසිස් එක සහ රටේ තියෙන පවර් ක්‍රයිසිස් එක නිසා මම තීරණය කරොත් මම මේ සාරි ටික අරගෙන අඳිනවා මේ අයන් කරන්නේ නැති ටික කියලා ඒකත් දායකත්වයක්. එහෙම ලක්ෂයක් දෙනෙක් කරොත් රටට එනර්ජි වලින් වෙන දායකත්වය වැඩි. ඒක තමයි සස්ටේනබල් ඩිවෙලොප්මන්ට් පැත්තට යන්නේ. ඉතින් ඒ නිසා අපි හිතන්නේ නැති චූටි දේවල් වලින් සස්ටේනබල් ඩිවෙලොප්මන්ට් කියන ටාගට් එකට අපිට යන්න පුළුවන්. රට කොච්චර පහළ තත්ත්වයක ඉකොනොමිකලි හිටියත්. ඉතින් ඒ නිසා මේ පණිවිඩය මිනිස්සු අතරට ගෙනියන එක වැදගත්. ඉස්සෙල්ලා අපි ඒක පණිවිඩයට අපේ ඇටිටියුඩිනල් චේන්ජ් එක හදාගන්න ඕනේ. නැතුව අපි ඉන්නේ තාම අර පරණ මයින්ඩ් සෙට් එකේ නම් අපිට බෑනේ අනික් කෙනෙකුට කන්වින්ස් කරන්න. දැන් අපි පවර් විතරක් නෙමෙයි අපි ගොඩක් දේවල් කන්සම්ප්ෂන් අඩු කරලා තියෙනවානේ. මම හිතන ඕගොල්ලන්නුත් වැඩි දෙනා මේ ට්‍රාන්ස්පෝර්ට් සිස්ටම් වෙනස් කරලා ඇති. සමහරු කාර් වල යන්නේ නැතුව ඇති. මම නම් යන්නේ නැහැ දැන්. මේ Uber වත් දාලා යන්න විදියක් නැහැ. right එකක් it's unaffordable now and the other thing is it's not available. And now I have got used to it. right බස් එකේ යන්න පුරුදු වෙලා තියෙනවා. ඒකත් රටට වෙන දායකත්වයක්. බලන කෙනෙකුට හිතෙන්න පුළුවන් ඒක නිකන් වැඩක් නෑ. හිම කළා නිකම් මේ දුක් පව් ගෙවනවා දුක් විඳිනවා කියලා. නමුත් ඒක ඉකොනොමික් ක්‍රයිසිස් එකෙන් ගොඩ එන්න තියෙන වැදගත් ක්‍රමවේදයක්. ඒ නිසා එහෙම දායක වෙන්න පුළුවන් ආකාර ගැන මිනිස්සුන්ට දැනුවත් කරන එකේ ලොකු වටිනාකමක් තියෙනවා. ඊළඟට access to health care. Balancing the nutrition in low income groups. මේකෙදි balancing the nutrition කියලා කියන්නේ සමහරට අම්මා අඩුවෙන් කාලා ළමයින්ට කන්න දෙනවා. ළමයින්ට දැන් මේ තියෙන ක්‍රයිසිස් එකේ නොකා ඉන්නවා. එතකොට සමහරට අම්මා ප්‍රෙග්නන්ට් වෙන්න පුළුවන්. ළමයි චූටි. එතකොට අරයට ඒ දරුවට වෙන හානිය ලැබෙන්නේ ඉන්න කෙනාට. ඊළඟට එයාට සයිකොලොජිකලි වෙන ඩැමේජ් එක, ෆිසිකලි වෙන අපහසුතාවය. ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඒ නිසා අපි ඔප්ෂන්ස් දෙන්න ඕනේ. නියුට්‍රිෂනල් ඔප්ෂන්ස් මොනවද? එයාට මේ තියෙන අඩු පහසුකම් යටතේ වුණත් පෝෂණය සහිත ආහාර වේලක් සකස් කරගන්නේ කොහොමද කියන එකට උපදෙස් දීම තමයි මේ වෙලාවේ අපිට කරන්න පුළුවන් හොඳම දේ. අනික access to health care කියන එක මම විශේෂයෙන් දැම්මේ අපි mobile health clinics කරනවා. එතකොට accessibility අඩු අයට අපි mobile clinics මගින් accessibility ඇති කරනවා. එතකොට එතන අපි ලොකු දෙයක් කරන්නේ අපි ඒක ප්‍රොමෝට් කරන්නේ. දේශපාලන clinics වලට වඩා අපි monthly කරන clinic එකක ඒ මිනිසුන්ට ලැබෙන ප්‍රයෝජනය අපි highlight කරලා නැහැ. බලන්න අපේ Department of Ayurveda website එකේ එහෙම monthly clinics ගැන කිසිම සඳහනක්වත් නැහැ. අපේ website වල වැඩියෙන්ම ප්‍රචාරය කරලා තියෙන්නේ මේ සම්මාන දීපු එක. එමෙති කාට හරි සම්මානයක් දුන්නොත් ඒක තමයි ප්‍රචාරය කරන්නේ. ඒකේ කිසිම sustainability එකක් නැහැ. Sustainable development goals වලට යන කිසිම දෙයක් අපි ඒකේ සඳහන් කරලා නැහැ. ඒකට ඒ ගැන තමයි අපි හිතලා බලන්නේ. ඊළඟට home gardening concept එක කියන එක දැන් ලංකාවේ හැමතැනම කරන එක ටිකක් beyond කරනවා නම් හොඳයි කියන එක තමයි මම කියන්නේ. මොකද අර අපි ලස්සන plants මම හිතන්නේ මම ડોક્ટર ලක්ෂාන්ත ගුණසිංහෙක් ඒ ගැන කතා කරා අපි කොහොමද gardening concept එක තව ටිකක් step එකක් ඉස්සරහට ගියේ. landscaping කියන එක දැන් ලෝකේ කියනවා foodscaping කියලා. landscaping කරන එක ආහාර වර්ග පැල වගා කරලා ඒකෙන් ලස්සන කරන්නේ කොහොමද කියලා. ඒක එක concept එකක්. අනික් එක medicinal plants වල තියෙන ලස්සන මල් සහිත ඊළඟට foliage එක එන ඒ විවිධ ශාක වර්ග වල options අපිට 10ක් විතර දෙන්න පුළුවන් නම් ගේ අලංකාර ගෘහ අලංකරණයට ගන්න පුළුවන්. හැබැයි medicinal benefit එකක් තියෙන plants ඒ list එකක් හදලා ඒක පැලවෙන්න ගත වෙන කාලය මාරු කරන්න මල් පෝච්චි වලට මාරු කරන්න ඕනේ කොච්චර කාලෙකින්ද ඒ වගේ සියල්ල සහිත ගයිඩ්ලයින් එකක් දෙන්න පුළුවන් නම් අපිට නිකම්ම ලීෆ්ලට් එකක ප්ලාන්ට්ස් වල නම් ලිස්ට් එකක් දෙනවට වඩා එතකොට ඒක හෝම් ගාඩ්නින් කරන කෙනෙකුට වුණත් ඒක වැදගත් වෙනවා. උදාහරණයක් විදිහට ගත්තොත් අපි කියමු රත්නිටෝල් කියලා රත්නිටෝල් මල් හැදෙන ඒක අවුරුද්දයි නම් ඊට පස්සේ අපි මල් පෝච්චියේ නැවත පැලයක් ලෑස්ති කරලා තියන්න ඕනේ ඊළඟ ඒක මාරු කරන්න. ඒතර අර අයින් කරන එක කොහොමද අයින් කරන්නේ? ඒක ඩ්‍රයි කරන මෙතඩ්ස්.
ඒක පවා අපි කියලා දෙන්න ඕනේ. එතකොට තමයි ඒක සස්ටේනබල්. නැත්නම් එයා ඒක හදලා විසි කරනවා නම් ආයෙත් අර කිසිම තේරුමක් නැති වෙනවා. ස්කූල් හෙල්ත් ප්‍රෝග්‍රෑම්ස් වලදී අපි ළමයින්ගේ නියුට්‍රිෂන් ගැන ඒ වගේම ආකල්පමය සංවර්ධනයක් සඳහා කරන ප්‍රෝග්‍රෑම්ස් වලදී අපිට මේ තිරසාර සංවර්ධන ඉලක්ක වලට ශිෂ්‍යයෝ විදිහට කොහොමද දායක වෙන්න පුළුවන් කියන එක කතා කරනවා නම් එතකොට ස්ටුඩන්ට්ස්ලාත් ටීචර්ස්ලාත් මොටිවේට් වෙනවා මේකේ ප්‍රයෝජනයක් ගන්න පුළුවන් කියලා. අනික මට හිතෙන්නේ පාර්ට්නර්ෂිප්ස්. අපි ආය යම් ගෝල්ස් ටිකට අපේ පාර්ට්නර්ෂිප්ස් කියන එක පාර්ට්නර්ෂිප්ස් for goals කිව්වම අපිට ස්කූල්ස් එක්ක ගනුදෙනු කරන එකත් පාර්ට්නර්ෂිප් එකක්. ඒතර අපේ දැනට අපි මේ පාර්ට්නර්ෂිප්ස් හදාගෙන තියෙනවා. එතකොට ඒක අපි කොහොමද growth එකකට යන්නේ development එකකට යන්නේ කියන එක වැදගත්. ඊළඟට මෙතන goal number 12 responsible consumption and production. මේකත් අපි වැඩි හිතන්නේ නැති දෙයක්. responsible consumption කියන එක අපි ගොඩක් නිවාස මට්ටමින් කවදාවත් හිතන්නේ නැති දෙයක්. ඒක මම නම් ඇත්තටම හිතලාම තිබුණේ නැහැ. දැන් තමයි ඒ ගැන හිතන්න අරගෙන තියෙන්නේ. අපි දවසකට කොළඹ ඉන්න කෙනෙක් දවසකට මාකට් එකෙන් ගේන බඩු සතියකට කියලා ගමුකෝ. සතියකට ගේන බඩු එක්ක අපි කොච්චර ප්ලාස්ටික් තොගයක් ගෙදරට ගේනවද? කොච්චර ප්ලාස්ටික් තොගයක් අපි ඉවත් දානවද කියලා බැලුවොත් ඒක මමම නුවරේ ඉන්නකොට කරාට වඩා වැඩි ප්‍රමාණයක් වෙනවා. ඒකට ඒ කියන්නේ අපි මහා විශාල ප්ලාස්ටික් ගොඩක් ගේනවා ගෙදරට මහා විශාල ප්‍රමාණයක් එළියට දානවා. හැබැයි ගෙදර ඉන්න සංඛ්‍යාව ගත්තාම ඉතාම අඩුයි. ඒකට අපි එක්කෙනෙක්ගේ consumption එක ගත්තාම very responsible consumption, right? Responsible consumption නෙවෙයි ඒක. ඒක power වුණත් එහෙම අපි මේ electricity පාවිච්චි කරන එක වුණත් අපි එක්කෙනෙක්ගේ consumption එක ඉතාම විශාලයි. ඒකට මේවා අඩු කරන්නේ කොහොමද කියලා හිතන එක sustainable concept එකක්ම තමයි. ඊළඟට sustainable communities කියලා කිව්වහම අපි දැන් අර ඕගොල්ලෝ තෝරගත්ත ගම්මානේ ගොවි ගම්මානයක් එකට අපි ආයුර්වේද concept එකත් ඒ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයෙන් කරන වැඩසටහනට ඕගොල්ලෝ අනුබද්ධ කරන්න හදනවා නම් ඒක කොහොමද කරන්නේ? ඒකට හොඳ උදාහරණයක් තමයි මේ. ඒකට හොඳ උදාහරණයක් හම්බෙනවා මේ මීමුරේ දඹානේ ඒගොල්ලන්ගේ කමියුනිටි එකට ඒගොල්ලන්ගේ තියෙනවනේ හෙල්ත් කවරේජ් එක. දැන් නම් ඒගොල්ලෝ එළියට යනවා තමයි හොස්පිටල් එකෙන් බෙහෙත් ගන්නවා. නමුත් ඒගොල්ලන් කමියුනිටි එකට ඒගොල්ලන් තුලම තියෙන ඖෂධ එක්ක ආරක්ෂාවක් තියෙනවා. ඒ වගේ අපිට පුළුවන් නම් ඒ ගම සුගොවි ගම්මානයක් හරි මොකක් හරි ගොවි ගම්මානයක් විදිහට හරි හදන එකට අපේ conceptual framework එකක් දාන්න. ඒකම ඒගොල්ලන්ට මේ sustainable goals කියන අදහස මේ වචන වලින්ම නැතත් මේ අදහස ඒ මිනිසුන්ට දීලා ඒක අපිට පෙන්වන්න පුළුවන් නා. එතකොට ඒක වැදගත් වෙනවා. අපිට අනික ප්‍රාදේශීය ලේකම් කාර්යාලය අපිත් එක්ක වැඩ කරන අනික් පාර්ට්නර්ස් වලත් මේකේ වැදගත්කම කියලා දුන්නා නම් කෘෂිකර්ම නිලධාරි එතකොට අපේ සමාජ සේවා නිලධාරි ඒගොල්ලෝ ඔක්කොම එකතු වෙලා අපි මේ එකම ඒ ඉන්න නිලධාරීන් ඔක්කොම එක ගෝල් එකකට සෙට් කරගත්තා නම් අපිට ඉතා හොඳ ප්‍රතිඵලයක් ගන්න පුළුවන්. ඒතර මේ අනික දැන් මෙතන තව වැදගත් දෙයක් තමයි economic decent work environment කියන එක. මට හිතෙන්නේ decent work environment කියන එක අපි decent work and economic growth අපි ගත්තත් ආයුර්වේද වෛද්‍යවරයෙක් විදිහට අපි ඉන්නේ economic growth එකෙන් පහළ තැනක ගොඩක් දෙනා බහුල අපේ salary එක ගත්තත් ඊළඟට decent work environment එකක් කියන්නේ තමන්ට happy වැඩ කරන්න පුළුවන් වෙන්න ඕනේ. ඒ නිසා අපි අනික් කෙනාගේ work environment එක decent කරන්නත් අපිට යුතුයකමක් තියෙනවා. ඒ නිසා අපි අතර තියෙන inequalities අඩු කරගෙන ගන්න එක. එතකොට inequalities කියන එක එනවා 10 goal number 10, right? Reducing inequalities. Inequalities කිව්වහම මේ කන්න තියනවද නැද්ද සල්ලි ඒවම නෙමෙයි. අපි
equal when any. It's about we are always different, right? Reducing inequalities can ඔක්කොමලා equal වෙනවා කියන එක නෙවෙයි. It's about like gender equity. Equity කියලා කියන්නේ equality කියනකට වඩා equity කියන එක වැදගත්. Equity කියන්නේ you respect the differences and go ahead, right? We all are different, right? One person is totally different from the other person, so respect that, right? It's okay. And they all should have different ideas also. That's why the world is so beautiful, right? With different ideas. And අපි වැඩ කරන තැන මේ විදිහ අනික් අයට ඉන්ක්ලූසිවිටි කියන එක. ඒ කියන්නේ අපි සියලු දෙනාටම සහභාගීත්වයෙන් වැඩ කරන්න පුළුවන් වටපිටාවක් සකස් කර ගන්නවා නම් අපේ සස්ටේනබිලිටි වැඩි වෙනවා. එතකොට sustainable development goal mapping කියලා අපි ඒකට කියනවා. mapping ඉතා වැදගත් අපි මේ පෙන්වන්න නම් අපේ ඉදිරි අනාගතේ දියුණු කරගන්න. හරි. එතකොට අපි ඊළඟ ඇක්ටිවිටි එක විදිහට මම දැන් නම් මේ හවස්වරු හරි කම්මැලි හිතන හින්දා ඉක්මනට අපි ඇක්ටිවිටි එකට යන්න. Find the SDGs in the website of Department of Ayurveda of your province or in the main site of Department of Ayurveda. Right? මම එකක් දුන්නා. ඕනනම් විනාඩි 10කට විතර ඕගොල්ලන් log out වුණත් කමන්නේ. මේක ගිහිල්ලා බලන්න නැත්තම් ඔය ඉන්න ගමන්ම ෆෝන් එකෙන් බලන්න. අපි දැන් Department of Ayurveda එකට නම් ගියා නේද? Ministry of Health එකේ තියෙනවා. මේ දෙකේ මොනවද තියෙන වෙනස කියලා. මේ Ministry of Health website එක මම හිතන්නේ ඔයගලන්ට පේනවා. right? අපි උදෙත් මේක පොඩ්ඩක් share කරා. right? Madam screen share වෙන්නේ මේ PPT එක. Okay, then I'll reshare it. Now, you see, ne? Yeah, we can see. तो मैं COVID-19 ගැන තියෙනවා මේ Ministry of Health Ministry of Health එකේ තියෙන අපි මේක ඉස්සෙල්ලා උදෙත් බැලුවා. ඒතර මේගොල්ලෝ highlight කරනවා පෝෂණ සෞඛ්‍ය හා පෝෂණ අමාත්‍යාංශයේ පෝෂණාංශය දැන් ඔන්න වැඩ පටන් අරගෙන තියෙනවා නේද? and බලන්න මේකේ තව තියෙනවා donate now Sri Lanka needs you, right? see දැන් මේ සුවසිරිපායෙන් සල්ලි එකතු කරනවා. Sri Lanka is facing major difficulties, so they are going to right collect money to fund the Ministry of Health, right? ඔය ඉතින් ඔය funds වලින් එන රුපියලක්වත් ආයුර්වේදයට අදාළ වෙන්නේ නැහැ නේද? ඔයගොල්ලන් දන්නවා. ඒතර දැන් මෙතන තමයි අපේ එක තියෙන්නේ. අපේ එකේ මේ සාමාන්‍ය මේ ඔක්කොම මේවා ඔක්කොම ආදේ static or dynamic. අපේ තියෙන data ගත්තාම මොකද්ද හිතෙන්නේ? dynamic ද static ද? මේකට සාපේක්ෂව ගත්තාම මේක ටිකක් static ඇත්තටම. compared to Department of Ayurveda නුවරේක හොඳයි. උත්තරයක් දෙන්න දෙනවා it's static. Yeah, very obvious, right? It's we have a very static departmental website. तो අපි මේකේ කිසිම donate කරන්න ඕනේ. අපි සුගිත මුදිත වෙලා තියෙන්නේ මේකේ පේන විදිහට, right? We don't we promote, we do all the things. We have news. What are the news that we are having? Right? I don't think we have any news to share. See, නිවේදන ඒවා තමයි තියෙන්නේ. ඒ කියන්නේ මේ දැන් මේකේ පෝර්ටල් දෙකක් හදාන්න පුළුවන්. මේක වෛද්‍යවරුන්ගේ පෝර්ටල් එකක් විදිහට අපිට log වෙන්න මේ password එකක් එක්ක doctors ලට සහ staff එකට ඕනේ documents අපිට upload කරන්න පුළුවන්.
ඊට අමතරව දැන් මේක බලන්නේ අපි කියමු මේ ෆොරිනර් කෙනෙක් අපේ ඩිපාර්ට්මන්ට් ඔෆ් ආයුර්වේද ගැන අයිඩියා එකක් ගන්න අපි කියමු අපිටම ඩොනේට් කරන්න බලාපොරොත්තු වෙන කෙනෙක් අපේ වෙබ්සයිට් එකට එනවා කියලා. අපි ඉල්ලනවා මේ ග්‍රාන්ට් එකක්. ඒගොල්ලෝ ඇවිත් බලනවා මොනවද අපිට දෙන්න පුළුවන් කියලා. මේකේ කිසිම දෙයක් සස්ටේනබල් ඩෙවලොප්මන්ට් ගෝල්ස් ගැන නැත්තම් මේක විතරමයි අත්තමයි ටිකක් ළඟින් හරි යන්නේ කොරෝනා තිබුණ නිසා සහ ඒකට මොන හරි වැඩ ටිකක් කරපු නිසා. ඒ ඇරෙන්න nothing right and these people also have changed now. state ministry එකක් දැන් නැහැ right. කිහිලියන බුක්කල තාම යාදී ඉන්නේ මම ඒක දන්නේ right. So it's not updating and it's there's something wrong with how we are presenting right. මේක විතරක් අප්ඩේට් වෙලා තියෙනවා. COVID-19 update එක situational update that's a good thing, positive thing right. We have to appreciate the good things as well right. ඒ update එක තියෙනවා ඒක ලොකු දෙයක්. නමුත් අනික් ඒවා මේ notice board එකේම අපිට මෙතනින් පොඩ්ඩක් ඉවත් කරලා යන්න පුළුවන් නේද? ගොඩක් ඒවා තියෙන්නේ ඇත්තටම මේ 2020 වල updates. නමුත් මේකත් එච්චරම හොඳ වෙබ්සයිට් එකක් විදිහට ගන්න බෑ අපිට මේ ලෝකේ අනික් වෙබ්සයිට්ස් එක ගත්තාම. නමුත් ටිකක් හොඳයි නේද? මේ තියෙන්නේ අතර මේව නම් කෙලිම මිනිස්ට්‍රි ඔෆ් හෙල්ත් එකේ සර්විසස් නේ. හරිද? අපිට මම පොඩ්ඩක් ස්ටොප් ෂෙයා කරන්න. ඕකේ. ඒතර ඕගලන්ට පොඩ්ඩක් කියන්නකෝ මොනවද අපේ තියෙන එකක් අපි ස්ටැටික් and dynamic දෙක ගැන කතා කරා. තව මොනවද? Did you find anything related to SDGs in Ayurveda or provincial websites? පොඩ්ඩක් අන්මියුට් කරලා ආන්සර් කරන්න නැත්නම් තව ටිකක් වෙලා තියෙන්නේ. ඇහැරවන්න ළඟ ඉන්න කාට හරි එන්න වෙයි. So it's better that you talk, right? Please unmute and talk because it's a discussion, right? Next few minutes we'll discuss as a group. Then it will be useful for all of us. Any questions if you have, you can post it on chat or you can ask directly. Oh, කතා කරමු අපි. Anybody? Please. ෂෙයා කරන එක නතරම කරලා කතා කරමුකෝ. වීව් එකත් වෙනස් කරලා gallery view yeah. If you are able to on your videos also it's possible if you like to, and also it's okay to talk now. සතුටුයි ගොඩක් අය ඉන්නවා දන්න නොදන්න සියලුම දෙනා කැමති දකින්නත් ඒ වුණාට සමහර විට ඕගලන්ට අපහසු ඇති වීඩියෝස් වන් කරන්න. Dr. Namal, any questions for you?
කියන ඉදිරිය දන්නේ නේද? නැගිටලා දෙතුන් දෙනෙක් videos on කරනවා. It's good. Yeah, it's that is active participation. Thank you. Go ahead. right ඕගලන්ට ප්‍රශ්න පුළුවන් දැන් Q&A session එක හැටියට ප්‍රශ්න තියෙනවා නම් අහන්න උදේ ඉඳන් කරපු දේවල් වල වීඩියෝ on කරගන්නවා නම් හොඳයි පුළුවන් අය ප්‍රශ්න අහනවා නම් තමයි ගොඩක් හොඳ. ඇත්තටම ඕගලන්ට මේ වෙනම tag එකක් දෙන්න ඕනේ for staying intact for this much hours in online session, right? It's very difficult, you know. So it's very commendable your efforts, right? අපි ඒක ඉස්සෙල්ලා appreciate කරන්න ඕනේ. අනික Dr. Namal as well, right? He is also always there. So it's really interesting to see you all. අපි දැන් lecture එකක් පැයක් කරොත් ළමයාව හොයන්න දැල් දාන්න ඕනේ සමහර වෙලාවට. මොකක් හරි නමක් කියලා ඇහුවොත් නෑ. on කරලා විතරයි තියෙන්නේ, right? So එහෙම එකේ සතුටුයි ඔයාලව දකින්න ලැබීම ගැන. Any questions? මොකුත් ප්‍රශ්න නැද්ද? සම්පත් නාගොඩ ප්‍රශ්න තියෙනවද? වීරසිංහ අද නෑ සර්. ප්‍රශ්න නැද්ද? උඩුවෙල ඔයගොල්ලෝ ප්‍රොජෙක්ට් එකකට ලියන්න ගන්න ඕනේ. එතකොට තමයි ප්‍රශ්න එන්නේ. When you try to write a project. එතකොට තමයි හොඳට ප්‍රශ්න තේරෙන්නේ. දැන් අපි කරන හැමදාම කරන වැඩමයි ඔය කරන්න තියෙන්නේ. අපි මේ next අපිට තව එක session එකක් තියෙනවනේ නේද ඩොක්ටර් නාමල්. ඒකෙදි මම share කරන්නම් අපි කොහොමද mapping කරේ කියලා. ඒක අපිට අර දින ටික දුන්නේ නැහැ. මම දවසක් දෙන්න. ලබන සතියේ දවසක් ගමු අපි. 20 ගණන් දාලා තිබුණා නේද? මම ඒක ඊපස් check කරේ නැහැ කොහොමද. අපි දෙන්න ඒක check කරලා බලලා මොකද. right. ඒ කියන්නේ අනික් අයට දීපු දවස් නැතුව ලබන සතියේ දවසක් මට පුළුවන් නම් it's okay. Not Tuesday. 26 ඔබතුමියද දැන් මේ? 26 okay. 26 Saturday එකක් නේ. ඔව්. ඔයක බලලා check කරලා කියන්න. ඔව් 26 නම් බැරි වෙයි. දානයක් තියෙනවනේ. බැරි වෙයි. මැඩම් මම අපි ඒක බලමු. ඔව් කියන්න. ප්‍රශ්නයක් තියෙනවා. මැඩම් මම සබරගමු ආයුර්වේද දෙපාර්තමේන්තුවෙන් CMO කෙනෙක් මම. මැඩම් දැන් මේ කාන්තාවන්ට කරන වැඩසටහන් ඊළඟට පොඩි ළමයින්ට ඒ කියන්නේ වයස අවුරුදු 5ට අඩු ළමයින්ටයි මන්ද පෝෂණය කියන්නේ අඩුබර ගර්භණී අම්මලට කරන වැඩසටහනයි සබරගමු දෙපාර්තමේන්තුවේ හොඳටම ක්‍රියාත්මක වෙන වැඩසටහන් දෙකක්. එතකොට මැඩම් දැන් අපිට නාවින්‍ය ආයුර්වේද දෙපාර්තමේන්තුවෙන් ඇවිල්ලා කාන්තා වැඩසටහන් ගැන ළමා පෝෂණ වැඩසටහන් ගැන අපිට ලොකු වැඩසටහනක් කළා. අපි ඒකෙදිත් ඉල්ලීමක් කළා මැඩම් අපි මෙහෙම පළාත්වල තනි තනියෙන් හුදකලා වෙලා වැඩසටහනක් කරනවට වඩා ජාතික විදිහට හදපු වැඩසටහනක් තියෙනවා නම් හොඳයි කියලා ඒකට තමයි ප්‍රධාන මූලික අඩිතාලම දැම්මේ දෙපාර්තමේන්තුවෙන් ආවින්නේ. එතකොට මැඩම් අපේ මම පොඩි විස්තරයක් කියන්නම් සබරගම පළාත් තෙන් කරන කාන්තා වැඩසටහන ගැන. මේකෙදි මැඩම් රුවති සුවති වනිතාව කියලා අලුත් ප්‍රොජෙක්ට් එකක් යනවා. දෙපාර්තමේන්තුවේ ප්‍රතිපාදන වියදම් කරලා පොතක් print කරලා දෙනවා. ඒකෙදි මැඩම් අපි මාස 6න් 6ට කාන්තාව 25 දෙනා ගානේ අපි තෝරනවා එක ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයකින්. ඒ 25 දෙනාගේ පෙරපසු ප්‍රශ්නාවලියක් දීලා තමයි අපි ඇගීමක් කරන්නේ. ඒකෙදි මැඩම් මුලින් අපි කරන්නේ දේශන 6ක් කරනවා. හැම මාසෙම එක දවසක් අපි විසිට් කරනවා ඒ සමිතිය ගිහිල්ලා දේශන 6ක් කරනවා. ඒ දේශන වලට ඇතුළත් වෙනවා මැඩම් මවගේ පෝෂණය කියන එකක්. අනිත් එක තමයි ළමා ආරක්ෂාව කෙරෙහි මවගේ ඇති වගකීම. ඊට පස්සේ මානසික ප්‍රශ්න වලින් කාන්තාවන් මුදවා ගැනීම ගැන දේශනයක්. ඊළඟට තාක්ෂණික උපද්‍රව වලින් කාන්තාවට ඇතිවිය හැකි උපද්‍රව ගැන, තාක්ෂණික මෙවලම් මගින් ඇතිවිය හැකි කාන්තාවට ඇතිවිය හැකි උපද්‍රව ගැන. ඊට පස්සේ ගර්භණී උපද්‍රව හා සූතිකා උපද්‍රව වලින් ගැබිණි මව මුදවා ගැනීම කියන වැඩසටහන දේශනය. අත්බෙහෙත් භාවිතය හා ඔසු වගාව ගැන උනන්දු කරන වැඩසටහනක්.
ඒ වගේම මැඩම් දැන් මේ වැඩසටහන් 6 කරලා ඊට පස්සේ අපි මාස 6ට එක ජංගම සායනයක් අපි ඒ ස්ථානයේ සිද්ධ කරනවා බෙහෙත් දෙන්න. අපි ওই හැම දේශනයක්ෙන් පස්සෙම ඒ කාන්තාවට තියෙන ගැටලු ගැන අපි පොඩි සාකච්ඡාවක් කරනවා. එක්ක ළමයින්ට තියෙන ප්‍රශ්න වෙන්න පුළුවන්. මොකද අපිට හැමදාම බෙහෙත් අරන් යන්න බැහැනේ. එතකොට ඒ ළමයින්ට තියෙන ප්‍රශ්න ගැන එහෙම නැත්නම් අම්මලාට තියෙන ප්‍රශ්න ගැන ඒ විදිහට කරනවා මැඩම්. එතකොට මේකෙදි අපේ සබරගමු පළාත ආයුර්වේද දෙපාර්තමේන්තුවෙන් පොඩි පොත් පිංචක් ලබා දෙනවා ඒගොල්ලන්ට. මාස 6කට එක වැඩසටහනක් එක ලොකු වැඩසටහනක් කරනවා ප්‍රාදේශීය ලේකම් කාර්යාලය තුල කාන්තා සමිති ඔක්කොගෙම. ඒ කියන්නේ දැන් ප්‍රාදේශීය ලේකම් කොට්ටාස 28ක් තියෙනවා සබරගමු පළාතේ. ඒ හැම එකෙම මේ 28 තුලම හැම ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයකම කාන්තා සමිති සියල්ල එකතු කරලා එක වැඩසටහනක් කරනවා. සමහර වෙලාවට නිලධාරීන් මණ්ඩලයේ විතරක් හරි අපි එකතු කරලා මේ වැඩසටහන කරනවා. ඒකේ මේ කියපු දේශන වලින් ගොඩක් ඒවා ඇතුළත් වෙන විදිහට අපි පොදු දේශනයක් හදාගෙන තමයි ඒක කරන්නේ. ඉතින් මැඩම් මේවා අර අඩු බර බබාලගේ වැඩසටහන, ඒක අඩු බර ගර්භණී අම්මලාගේ වැඩසටහනට කලින් නම් පෝෂණ මල්ලක් ලබා දුන්නා. කුරක්කන් පිටි ග්‍රෑම් 400කුත් කඩල ග්‍රෑම් 400කුත්. දැන් මේ කොරෝනා තත්ත්වයට එක්ක ඒක නැති වුණා. ඒ අපි සබරගම් පාතෙන් කලින් ඒ අඩුබර අම්මලට අඩුබර බබාලට පෝෂණීය ආහාර වේලක් ලබා දුන්නා අපි සායනය කරන දවසට මාසයකට දවසක්. ඒකත් දැන් මේ අර කොරෝනාත් එක්ක නැති වෙලා තියෙන්නේ. දැන් කාන්තා වැඩසටහන හොඳට කෙරෙනවා මැඩම්. දැන් මාස 6ක් සම්පූර්ණයෙන් ඉවර කරලා තියෙන මේ දෙවෙනි මාස 6 යන්නේ. ගිය අවුරුදු දෙසැම්බර් තමයි ප්‍රොජෙක්ට් එක අනුමත වුණේ. ඉතින් මැඩම් අර අපි හුදකලා වෙලා තනියෙන් මේ එහෙම කරනවට වඩා මේ අර අපිත් කැමති මැඩම් ජාතික විදියට වැඩසටහනක් හදලා මුළු පළාත් ඔක්කොම එක විදියකට යන අර අපිට ෆීඩ්බැක් එකක් ගන්න පුළුවන් විදියට අපි කලාට මැඩම් කවුරුත් දැන් දන්නේ නැහැනේ වැඩසටහන් ගැන. ඊළඟට අපිට අර සංඛ්‍යා ලේඛන නැතුව මේ අර ඉදිරිපත් කිරීමක් කරන්න මේකෙන් මොකක්ද උනේ කියන එක ගමට යහපතක් වුණාද? ඕගොල්ලන්ගේ වෙබ්සයිට් එකේ කොහොමද ඔයාලා දානවද ඔය කරපු ප්‍රෝග්‍රෑම්? අපි ඩේටාස් දෙනවා දෙපාර්තමේන්තුවට මැඩම්. ඒ කියන්නේ හැම අප්ඩේට් වෙලා තියෙනවද කියලා බැලුවද? අප්ඩේට් වෙලා අලුතෙන් කරන වැඩසටහන් ගැන අප්ඩේට් වෙලා තියෙනවා මැඩම්. ඊට පස්සේ අලුතෙනුත් අප්ඩේට්ස් කරගෙන යනවා. තව කියන්නේ පැහෙන් තව කරන්න තියෙනවා. අලුතින් ඒ ඔෆිස් එකෙන් තමයි ඒක අප්ඩේට් කරන්නේ. ඔව්. මම ඒ සම්බන්ධ විස්තරයක් දාන්නම් මැඩම් මේ chat group එකට. ඕකේ thank you. ඒක හොඳ ඔයා ඒ අදහස දැන් කියන්නේ බහුතරයක් දෙනා තේරුම් අරගෙන තියෙනවා මේකේ අවශ්‍යතාවයක් තියෙනවා කියලා එකක් national policy එකක් develop කරනවා කියන එකට මම හිතන්නේ අපේ post graduate institute of indigenous medicine මෙහි බොරැල්ලේ තියෙන පශ්චාත් උපාධි ආයතනයේ ඉන්න ඩිරෙක්ටර්ත් public health professor කෙනෙක් සර් කියපු එකක් තමයි අපිට ඕගලන්ට මොනවත් නැහැනේ public health policy නැහැනේ කියලා. ඉතින් එතකොට ඒ කියන්නේ අපේ ප්‍රශ්නේ අඳුරගෙන තියෙනවා. නමුත් අපි ප්‍රශ්නෙට උත්තරයක් හොයලා නැහැ. දැන් මේකේ සබරගමු පළාතේ ඉනිෂියේෂන් එක ගත්තොත් රු ඇති සු ඇති වනිතා කියන වචනේ ගත්තත් it's really catchy right? ඒ වගේ මාතෘකාව ඉඳලාම අපි කොහොමද මේක අදහස දෙන්නේ සුවනාරී සායන ගැන කතා කරනවානේ ඊළඟට සුවසිරිපාය දැන් ඒ වගේ අර හරි ලංකාවේ ගොඩක් දේවල් ප්‍රොමෝෂන් එක තමයි යන්නේ ලංකාවේ මිනිසුන් හරි ලේසි රවට්ටන්න. ඉතින් එතකොට ඒ නිසා අපි රවට්ටන්න ඕනේ අපි හරි දේ ඒක ලස්සනට දෙන්න අවශ්‍යතාවයක් තියෙනවා. මොකද එහෙම කරන අය අතර අපිට හරි දේ දෙන්නත් ටිකක් ස්ට්‍රැටජික් වෙන්න වෙනවා. ඉතින් ඒ නිසා මේ ඕගොල්ලන් මේ ගමකින් කාන්තාවන් 25ක් තෝරගත්තා නම් ඒක ට්‍රේස් කරන්නේ කොහොමද ඊළඟට මේකටම ඕගොල්ලන්ට පුළුවන් සෞඛ්‍ය මොකක්ද public health පැත්තෙන් වෙස්ටර්න් අයගේ ඉන්න මිඩ්වයිෆ්වත් ජොයින් කරගන්න. අපි ගොඩක් වෙලාවට එහෙම තමයි කරේ ප්‍රෝග්‍රෑම්ස්. එතකොට ඒගොල්ලොත් අවයා වෙනවා අපි ගාව යමක් තියෙනවා කියන එක. අනික මං අර මගේ ප්‍රසන්ටේෂන් එකට ඇත්තටම ඔයගලන්ට ලින්ක් එක දාලා එවන්නම් BHU එකේ මැඩම්ගේ දේශනය. මම හිතන්නේ අපේ මැඩම්ලටත් ඒ විදිහට මේ පිළිබඳව කතා කරන්න පුළුවන් ආහාර සහ ඖෂධ ගර්භණී කාලේ දෙන්න පුළුවන් ඒවා. එතකොට ඒ ටික බැලුවහමත් අපිට පැහැදිලි වෙනවනේ අපි ඔක්කොමලම දන්න දෙයක් ඒක. මధుර රස ආහාර තමයි මේ ගර්භණී කාලේ බෙස්ට් රසය වෙන්නේ. නමුත් අපි දන්නවා දැන් තියෙන
ට්‍රෙන්ඩ් එකත් එක්ක මధుර රසයත් එක්ක යන්න බෑ. අනිවාර්යෙන් sugar වැඩි වෙලා diabetic පැත්තට විශේෂයෙන් elderly mothers ඉන්නේ right including me මම අවුරුදු 39 දී තමයි මට බබා හම්බෙන්න හිටියේ. එතකොට නිකම්ම sugar levels මාස 3 යද්දී කෑවත් නැතත් right so it's with the age. ඒ වගේ ප්‍රශ්න අපි හැමෝටම තියෙනවා ලංකාවේ. අපි කොච්චර කතා කරත් අපේ මధుර රස ප්‍රදාන කියන එක කතා කරන්න බෑ. එතකොට අපි මధుර රස ප්‍රදාන කියන එක ආයුර්වේදයේ කිව්වට ඒක මේ sedentary lifestyle එකත් එක්ක අපි කොහොමද වෙනස් කරන්න ඕනේ කියන එක පැහැදිලි. ඒ වුණත් අපි දැන් sugar levels අඩු කරත් මధుර රස තමයි ප්‍රදාන වෙන්නේ. අපිට කටු රස ගන්න බෑනේ. ඒ කාලෙදි කටු රසය සහ මේ ලවණ රස ඒව අඩු කරන්නම වෙනවා. එතකොට එහෙනම් ඒතර පෝෂන් එකයි අඩු වෙන්න ඕනේ රසයත් එක්ක. ඒතර ඒ වගේ අපි ගොඩක් දේවල් ප්‍රායෝගිකව දෙන විදිහ පිළිබඳව රෝගීන්ට කතා කරන එක වැදගත් වෙනවා. මව්වරුන්ට කතා කරන එක. ඒතර මේ ડોක්ටර් thank you මේක ෂෙයා කරගත්තට මේ ඕගලන්ට තියෙන්නේ මේ ප්‍රෝග්‍රෑම් එක හදපු එකක් ප්‍රොමෝට් කරන්න අනිත් එක වෙබ්සයිට් එකේ ඒකේ කරපු ප්‍රෝග්‍රෑම්ස් වල success stories ලියන එක සහ අර මම ෂෙයා කරානේ ඉස්සෙල්ලා stories තියෙන්නේ UN stories ඒ වගේ අපේ වෙබ්සයිට් එකේ stories විදිහට ඉස්සෙල්ලා දාන්න ඊළඟට අපිට UN එකෙන් සල්ලි ඉල්ලන්න පුළුවන් මේ වගේ අපිට ප්‍රෝග්‍රෑම් එකක් තව මීට වඩා හොඳ ලෙවල් එකකින් කරන්න මේ වගේ ළමයි අපි කියමු අම්මලාට පෝෂණ මල්ලක් දෙන්න ඕනේ කියලා. ඒතර දැන් මේක රජයේ අධීක්ෂණය යටතේ කරන හින්දා හොරකම් සිද්ධ වෙන්න තියෙන chance එක අඩුයිනේ. නිසා අපි ඒක පැහැදිලි කරලා දීලා කන්වින්ස් කරලා ඒගොල්ලෝ දෙන පෝෂණ මල්ලක් අපිට අරගෙන තමයි කරන්න ඕනේ. ගොඩක් වෙලාට වෙස්ටර්න් එකෙත් කරන්නේ ඒගොල්ලෝ ස්ට්‍රැටජිකලි අප්‍රෝච් කරන්නේ. එතකොට අපේ කැඳ දීපු ප්‍රොජෙක්ට් වලින් ඒගොල්ලෝ UNICEF එකෙන් සල්ලි අරන් තියනවා ළමයින්ට මේ ආහාර වේලක් දෙන්න මේ ප්‍රොජෙක්ට්ස් අරන් තියෙනවා. ඒකට හේතුව ඒ ඩයිනමිසම අපිට ඒකට මුකුත් මනින්න බෑ. අපි ඒකට ඔරියන්ට් නැහැ. අපි සල්ලි ගන්න විදිහ ගැන එච්චර අවබෝධයක් නැහැ. කීප දෙනෙක් ඉන්නවා අපේ වෛද්‍යවරු ඒ හැකියාව තියෙන. අපි හොයා ගන්න ඕනේ. ඒ ක්‍රමේ හොයාගෙන අපිත් ෆන්ඩ්ස් වලට යන්න ඕනේ. ඌව පළාතේ නම් ගොඩක් ෆන්ඩින්ග්ස් තියෙනවා. ඒ නිසා ඌව පළාතේ ඉන්න කවුරු හරි ඉන්නවනම් පොඩ්ඩක් උත්සාහ කරන්න. UN ඒජන්සි එකටම ගිහිල්ලා කතා කරන්න පුළුවන්. මොකද ෆන්ඩ්ස් තියෙනවා. ඊළඟට දකුණු පළාතේ. මටත් අදහසක් මතක් මේ කියන්න කියලා හිතුණා. මේ අර දැන් සබරගමුවේ ડોක්ටර් කතා කරපු එකේදී දැන් ඔබතුමිය උදේ ඉඳන් දේශනයේදී කතා කරනකොට තමයි අපේ අය වැඩ කරනවා. හැබැයි වැඩ කරනකොට මේ හරියට අර ඔබ්ජෙක්ට් එක අයිඩෙන්ටිෆයි කරගන්න ඕන. අපි මේ SDG goal වලට මේ achieve කරනවා ඉන්ඩිරෙක්ට්. හරි ඩිරෙක්ට් හරි. හැබැයි ඒක හරියට කමියුනිකේට් වෙන්නේ. ඔව්. ඒ කියන්නේ පෙන්වන්නේ නැහැ. විසිබිලිටි නැහැ. දැන් මේ ડોක්ටර් කරපු ලොකු ප්‍රොජෙක්ට් එකක්. නමුත් මේක යන්නේ නැහැ. දැන් අනිත් එක තමයි නෙට්වර්ක් ඉන්නේ. අපිට අර යුනික් අපිට තනියෙන් නෙමෙයි ඊට වැඩි වඩා හොඳයි අර ඉන්ටිග්‍රේට් සිස්ටම් එකේ කියන එහෙ ඉන්නේ මොච් එකත් කනෙක්ට් කරලා කතා කරලා ગેප් එක අයිඩෙන්ටිෆයි කරලා අර ඔබතුමිය ඉස්සෙල්ලා වගේ කිව්වට අපිට කරන්න පුළුවන් ප්‍රමාණය කොච්චරද කොතෙන්ටද සපෝට් එක දෙන්න පුළුවන්. මම හිතන්නේ අර එහෙම ගියා නම් ගොඩාක් ඔය UN funds වලට උනත් අපි ප්‍රොජෙක්ට් එකක් ලියනකොට උනත් මේ මම දන්න විදියට ප්‍රොජෙක්ට් ලියනකොට ඒගොල්ලෝ කෙලින්ම අහනවා මේ SDG goals වලට මොනවද achieve කරන්න කියලා. අනිවාර්යෙන් අහනවා. අනිවාර්යෙන් අපි දාන්න ඕන මොනවද ඩිරෙක්ට් හරි ඉන්ඩිරෙක්ට් හරි අපි ඒක පෙන්වන්න ඕන. ඒගොල්ලෝ ප්‍රොජෙක්ට් එක බලන්නේ මේ SDG goals සම්බන්ධව. ඒක නිසා මේ අර අපි ගොඩක් වැඩ කළාට සමහර විට මේක අර හරියට කමියුනිකේට් වෙන්නේ අර තිරසර සෞඛ්‍ය කියන තත්ත්වයට ඒකෙන් හයිලයිට් වෙලා පේන්නේ අර ඇලොපති සිස්ටම් එකේ. 아무ත් අපි ගොඩක් කරනවා. නමුත් අර හරියට ગેප් එක අයිඩෙන්ටිෆයි කරගෙන ගෝල් එක ඩිසයිඩ් කරලා නෙට්වර්කින් සිස්ටම් ගිහිල්ලා හොඳට කමියුනිකේට් වෙන්න ඕන කියලා තමයි මම නම් හිතන්නේ. ඔබතුමිය අනිවාර්යෙන් ඔව් ડોක්ටර් නාමල්. ඒක තමයි වෙන්නම ඕනේ. ඔව්. Can I make a comment? Huh? Sure. Yes. Go ahead. Yeah. No, I'm seeing that we have a communication error, but the thing is most of the areas, that means if in each province, they have separate agendas. So once we have a separate agenda, we are not going to a specific goal. We are working on separate agendas and we are showing our results, but that doesn't impact on our national policy or national health policy. So whatever we did in separately, that doesn't make any impact. So there is no use of doing it, but we can show
to our province or the people that we are doing something, but that doesn't make an impact on the people who funding us or the people who want to see us flourishing. So these things will not going to be happen. So better we'll make a national policy that's regarding this, like that MOH have a national policy and they submit their all data to a common place. That means they submit to the Family base. Health Bureau. Family Health Bureau. So from there only they submit this data to WHO or whatever. So if we can make like that an attempt, that will make this more fruitful. Otherwise, we can have separate goals and separate workouts, but it will work for the people, but that doesn't give a result to the system. This will give only the result to the people and for the province. That's what I highlighted, right? Because although that we are telling from 2008 to 2022, there's a decline in maternal mortality rate. For that, we may have contributed a lot. But how can we show us? How can we show them that we have done a contribution towards it? Mamama gihilla program කරපු ඒවා මධ්‍යම පළාතේ කරපු programs ටික ගත්තොත් ඔය අම්මලාගේ පොඩ්ඩක් හරි හිතේ තිබිච්ච කෑම ගන්න විදිහ හරි වෙනසක් කරන්න ඇතිනේ. නමුත් ඉතින් අපි කොහොමද ඒක ඔප්පු කරන්නේ? We have no way to prove that, right? It's only ad hoc programs that we have done and we can't show it. And I want to, while we are discussing, I want to give your attention to this. Environment is the base pillar of the 3 pillars of the SDGs. Therefore, you have to focus on environment. මේක ඊටම වැදගත්. දැන් අපි කොහොම කතා කරාට මේ environment කියන focus එකත් එක්ක තමයි යන්න ඕනේ. මම දැන් ඒකයි ලෝක පුරුෂ සාම්‍ය ගැන ඔච්චර කිව්වේ. ඒ නිසා මේ අම්මලාගේ පෝෂණය වුණත් දරුවන්ගේ පෝෂණය වුණත් මොකක් ගැන කතා කරත් අපි environment එක preserve කරගෙන ලංකාවේ environment කියන එක ගිතා වැදගත් එකක් කියන බව highlight කර අපිට අපේ program එක health definition එකට යන්න පුළුවන් නම් අන්න ඒක තමයි හොඳ. ඒ නිසා අපි ඒ සඳහා මිනිසුන්ගේ තියෙන අවශ්‍යතාවය වැඩි කරන්න ඕනේ. දැන් අපි දන්න ගම්වල ලොකු ඉඩමක් තිබ්බම මුළු වත්තම එලි කරලා දාලා මුකුත් නැතුව ඉන්න මිනිස්සුත් ඉන්නවා. කිසිම දෙයක් හදන්න තියෙන ගහක්වත් ආරක්ෂා කරගන්න උවමනාවක් නැති අය. එතකොට අපිට ඒගොල්ලන්ගේ අදහස වෙනස් කරන්න පුළුවන් නම් ඒකත් අපි ලොකු sustainable development goals වලට ලොකු දායකත්වයක් දෙන්නේ. අනික පාරේ ගහක් හදන්න කියන එක මිනිස්සෙක් හිතන මට මොකද මට පිස්සුවේ අනික කෙනෙක්ගේ පෙඟේ ඉස්සරහ පැලයක් හදන්න කියලා හිතන මිනිස්සු පිරිසක් තමයි ලංකාවේ ඉන්නේ. ඒතර අපිට ඒක වෙනස් කරන්න පුළුවන් නෑ. ඔයාගේ ගෙදර ඉස්සරහ ඔයාට වතුර දාන්න පුළුවන් තැනක පාරේ ගහක් හදන්න. ඒකෙන් මේ අර අපි ඉස්සර මධ්‍යම පළාතේ අපි උපවන විනෝදයේ තියෙන මේ ලස්සන කියමන් අග්නි පුරාණයේ තියෙන කියමන් දානවා. ඒ කියන්නේ පැල අඹ පැල 30ක් හදපු එක්කෙනා ස්වර්ගස්ත වෙනවා එහෙම කියලා. එතකොට ඒ කියන්නේ මිනිස්සු කැමතිනේ මොන හරි බෙනිෆිට් එකක් ඊළඟ ආත්මේ හරි හම්බ වෙනවා නම් ඒක දැන් මේ ආත්මේ කරන්නනේ පින් කරගන්න කැමති. ඒකට ඒ වගේ මොන හරි highlight එකක් එක්ක අපි මේ environment එකේ වැදගත්කමක් දෙනවා නම් හොඳයි. ඊළඟට what we can do. We have already done many things. Now also we are doing how to increase visibility. This is something very important. So then Dr. Samantha Namal පැහැදිලි කරේ අපි දැන් පෙන්න ගන්න බැරුව ඉන්නේ කියලා. එහෙනම් මොකක්ද ඒකට කරන්න ඕනේ? අපි ඊළඟ සෙෂන් එකේදී මම මැපින් වල උදාහරණයක් එක්කම පෙන්නන්නම්. මට ඇත්තට මැපින් ડોකියුමන්ට් එක හොයාගන්න බැරි වුණා ඊයේ. මේ අපි කොහොමද අපි කරන වැඩ මැප් කරන්නේ කියලා SDGs එක්ක. එතකොට මැපින් වල ෆස්ට් ස්ටෙප් එක තමයි ඕගොල්ලන්ගේ goals, institution එකේ goal එක SDG වල මැප් වෙන්න ඕනේ. ඒතර අපි උදාහරණයක් විදිහට ගමු අපේ මේ ඩිපාර්ට්මන්ට් එකේ තියෙන goal එකත් එක්ක අපි චුට්ටක් කතා කරමු. ඊළඟට goal විතරක් නෙමෙයි action plan එකේ තියෙන්න ඕනේ. දැන් goals අපි දන්නවා institutional goals and strategies are there. Then actions are there. Action plan also should be mapped with the relevant SDG. ඔය ડોකියුමන්ට් එක කොහොමද දෙපාර්තමේන්තුවේ තියෙන හැම ડોකියුමන්ට් එකම SDG map කරාද කියලා බලන්න. දැන් ගිය අවුරුද්දේ කරලා නැත්නම් ඊළඟ අවුරුද්දට කරන දැන් 2022 වලට නැත්නම් ඊළඟ අවුරුද්දේ action plan එක දැන් ඕගොල්ලෝ හදනවා. හදද්දි බල කරන්න ඕගොල්ලන්ගේ තියෙන දෙපාර්තමේන්තුවට මේ ටික දාන්න කියලා. SDGs නැතුව යන්න බෑ. දැන් යුනිවර්සිටිස් වලට නම් ඒක අනිවාර්ය කරලා තියෙන්නේ. So you also go ahead. මොකද medical අනික් Ministry of Health පැත්තෙන් ඒගොල්ලන් කොහොමත් SDGs එක්කමයි ඉන්නේ. අපි තමයි පෙන්නලා නැත්තේ. හරි.
You have to collect evidences to claim the results. Always keep evidences to claim the results. මට ගොඩක් මගේ යාළුවෝ කියන එකක් තමයි අපි පේන්න වැඩ කරන්නේ. අපි ඉතින් අපි දන්නවා අපි කරන දේ අපි ගමේ ගිහිල්ලා මිනිස්සුත් එක්ක ලොකු සේවයක් කරනවා කියලා. I agree. But who knows that? How can you show that? Even to your divisional secretary, you can't prove that you have done something. Ari mage harda sakshiya dannawani kiyana, yes, true. It will be a goodwill and good merit for you for the next life, right? Tamanta eka pinak වෙයි. නමුත් ඒක නෙමෙයිනේ අපි system එකක් නම් develop කරන්නේ. We have to show it, right? So how you are going to collect evidences? It can be a photographic evidence, some wordings of a person who beneficiary, right? ඒක වාගෙන් ඒක ගත්ත කෙනා කරන කතාවක් වෙන්න පුළුවන්, right? එතකොට ඒ වගේ චූටි දැන් අපි ගම යෝග ප්‍රෝග්‍රෑම් එකකදී මිනිස්සෙක් දීපු එක කමෙන්ට් එකක් it's very important. මට මතකයි එහිදී අපිට එක සැරයක් කමෙන්ට් එකක් හම්බුණා මේ ජීවිතේ මෙච්චර රස්සාවේ මම මෙතන රස්සාව කරලා තියෙනවා මගේ හිත නිදහස් වෙලා ගැප් එකක් කියන එකකින්. නියම මානසිකව සැනසීමක් කියන ගැප් එකක් ෆීල් වුණේ මේ මොහොතේදී විතරයි කිය. ඒතර මේ භාවනා කරන්න ඇති පන්සල් ගිහිල්ලත් ඇති. නමුත් අපි ඒ කරපු පොඩි ප්‍රෝග්‍රෑම් එකක හම්බෙච්ච විනාඩි ගානකදී යාට ඒ වගේ මානසික සුවතාව කියන එක දැනුණා. It's something very good. It was that was said by a OIC of a police station, right? So it's something very important, right? No, it's quite of a police station. So ඒ වගේ කවුරු හරි ලොකු කෙනෙක් කියපු දෙයක් ඉතින් අපිට ඒක කෝට් කරන්න පුළුවන්. මේ වගේ එක්ස්පීරියන්ස් එකක් ඒකල ලැබුවා කියලා. ඉතින් මිනිස්සු කැමති සතුටින් ඉන්න, මිනිස්සු කැමති hina වෙලා ඉන්න, ඒ වගේම මිනිස්සු කැමති නිරෝගී වෙන්න. මොකද ඒක තමයි ඇත්තටම පරම ලාභම තමයිනේ. අනික එක්ස්පෙන්සස් ඔක්කොම අඩු වෙනවා. ඒ නිසා එවිඩන්ස් කලෙක්ට් කරන්න. ඊළඟට sharing success stories. මේකෙත් ස්පෙලිංග්ස් වැරදි. success stories share කරන එක ඉතාම වැදගත්. මම ඒකයි අර උදාහරණයක් ඔයගලන්ට පෙන්නුවේ. තමන් කරපු පොඩි ප්‍රොජෙක්ට් එකක් ලස්සනට යා ඒකතන ඩිස්ක්‍රයිබ් කරලා තියෙනවා. හැබැයි ඒක UN funded ප්‍රොජෙක්ට් එකක්. දැන් අපි ෆන්ඩ්ස් නැති වුණත් ගවර්න්මන්ට් ෆන්ඩ් එකකින් කරත් අපිට පෙන්වන්න පුළුවන් අපි මෙච්චර අඩුපාසුකම් යටතේ මෙච්චර ලොකු ප්‍රෝග්‍රෑම් එකක් කළා තියෙනවා. ඊට වෙබ් updates are very important and using the colors. Universal SDG language is there, right? So it's about zero hunger, it's about no poverty, it's about good health and well-being. ඒව terms ලෝකේ ඔයාලා කොහෙ ගිහිල්ලා ඇමරිකාවේ ඉංගලන්තේ එහෙම නැත්නම් ගානා වලට ගියත් ගාසා තීරයට ගියත් they know if the working crowd, the governments and the NGOs know these words, right? So if you know those 17 goals and talk with the idea of 17 goals, that's very important. And each goal has its own color. So try to add that color into your presentations, your web updates, right? Then they will see that you are aware of it. Then awareness of others. ඔයාලා වැඩ කරන අනික් පුද්ගලයෝ සේවකයෝ ඔයගොල්ලන් යටතේ ඉන්න සේවකයෝ ඊළඟට ඔයාලත් එක්ක වැඩ කරන පාර්ට්නර්ෂිප්ස් දෙන කෘෂිකර්ම නිලධාරී වැඩිහිටි නිලධාරී සමාජ සේවා නිලධාරී ළමා නිලධාරී ඒගොල්ලන්ටත් කියන්න මෙන්න මේ අපි මේ SDGs එක්ක ඊළඟ අවුරුද්දේ plan එක හදමු. ඔයගොල්ලෝ පොඩි හරි සල්ලි ටිකක් ගන්න ඕන මේක highlight කරලා යන්න. අපි මේකට ආයුර්වේදෙත් කොහොම හරි දාමු කියලා අර collective efforts පෙන්වන්න උත්සාහ කරන්න. එතකොට ඒ මුදලක් නොලැබුණත් අපි මේ ප්‍රෝග්‍රෑම් එකේදී අර ඔක්කොම ටික cover වෙනවා. right? ඊළඟට participatory approach කියලා කියන්නේ අපි community participation කොහොම හරි ගන්න ඕනේ මේ project එක කරගෙන යන්න. හැමදාම ඕගොල්ලන්ට ගිහිල්ලා වැඩක් කරන්න බෑ. ඒකයි sustainability නැති වෙන්නේ. ඕනම කෙනෙක් තමන්ගේ කැපවීමෙන් වැඩ කරන කාලයක් තියෙනවා. ඒ කාලෙදී successful නැත්නම් අපි ඒක අතාරිනවා. ඒක natural. I also did the same thing, right? මම කියන්නේ community health ගැන නෙවෙයි about the work in our institute now. So you get fed up after 5 years. You are trying your best to do something, and if others are not interested, you are also losing your interest. So it's natural. So to prevent that, you have to have a participatory approach. Then the other generation will take it over, and also the community participation.
මිනිස්සුන්ට කියලා දෙන්න. එතකොට මිනිස්සු ඒක කරගෙන යනවා. දැන් අනික ඔයගොල්ලෝ ප්‍රොජෙක්ට් එකක් කරද්දී සස්ටේනබිලිටි බලනවා නම් අපි කියමු දැන් අපි කිව්වේ අර මේ ඖෂධ හදන්න වේලන්න එහෙම තැනක් හදනවා කියලා. එතකොට එහෙම එක සෙන්ටර් එකක් හැදුවොත් ඒක කොහොමද සස්ටේනබලි අවුරුදු ගාණක් ෆන්ක්ෂන් වෙන්නේ කියන එකකුත් ඔයගොල්ලෝ හිතන්න ඕනේ. පොඩි උදාහරණයක් ගමු. අපි ගන්නවා මොන හරි උපකරණයක්. AC එකක් ගන්නවා. ආයතනෙට. අපේ පහුගිය කාලේ AC අරගෙන තියෙන්නේ කොහොමද? AC එක ගන්නවා. ඒකේ සර්විස් වොරන්ටි එකක් නැතුව 5 years සර්විස් වොරන්ටි ගත්තේ නැත්නම් මොකද වෙන්නේ? මරක වැඩක් නැති වෙනවා. අන්න ඒ වගේ තමයි ලංකාවේ ගොඩක් තීරණ අරන් තියෙන්නේ. ඒකයි සස්ටේනබල් නැත්තේ. ඉතින් අපි බලන්න ඕනේ හරි මැෂින් එකක් ගත්තා නම් ඒක කොහොමද අප්ඩේට් වෙන්නේ? කොහොමද ඒක මේ පවත්වාගෙන යන්න අපි සල්ලි වෙන් කරගන්නේ? ඒකට පහසුකමක් තියෙනවා. ඊළඟට අර පවර් නම් අපි කියමු සෝලාර් පවර් ගත්තා නම් කොහොමද ඒක මේන්ටේන් කරගන්නේ? ඒ වගේ ගොඩක් දේවල් අපි තේරුම් අරගෙන ඉස්සරහට ප්‍රොජෙක්ට් එකක් හදනවා නම් නැත්නම් ලංකාව පුරා අපිට එක ප්‍රොජෙක්ට් එක ගානේ අපේ තියෙන රෝහල හරි එක එක පළාතට තියෙන නිෂ්පාදනාගාරයට හරි ප්‍රොජෙක්ට් එකක් දෙන්න පුළුවන් නම් මේ power related power saving environmental friendly and waste management කියන ඔය ටික ඔක්කොම එකට අරන්. එතකොට කෙලින්ම sustainability කියන එක එකේ goals ගොඩක් target කරන බව අපි පෙන්වන්නේ. එහෙම කරොත් ඒක තව partnerships උත් දාගත්තොත් ඒගොල්ලන් දන්නවා මේක වෙනවා කියලා. partnerships දාගන්න එකේ තව වාසියක් තියෙනවා. එකක් තමයි දැන් මම තනියම ආයුර්වේද දෙපාර්තමේන්තුවේ වැඩක් කරනවට වඩා එහෙම නැත්නම් අපි උදාහරණයක් ගමු අපේ ආයතනය ඇතුලේ මම ශල්‍ය දෙපාර්තමේන්තුව ඇතුලේ කරන වැඩක් බලන්න වෙන කෙනෙක් නැහැනේ. right then only my HOD is there so nobody will worry right. මට කරන්නත් පුළුවන් ඕන නොකර ඉන්නත් පුළුවන්. නමුත් participatory approach කියලා කියන්නේ එහෙම නැත්නම් partnerships වලට ගියොත් මම ඒ program එකම කරනවා එහා පැත්තේ ඉන්න තව මේ ඩිපාර්ට්මන්ට් එකක් එක්ක එහෙම නැත්නම් හොස්පිටල් එකත් එක්ක එහෙම නැත්නම් එළියේ කමියුනිටි එකත් එක්ක. එතකොට මට එනවා my responsibility is higher. වගවීම කියන එක එනවා නේද? වගකීම වගේම වගවීම. එතකොට ওই දෙකම එනවා. එතකොට අපි ඊට වඩා උනන්දුවෙන් මේ වැඩේ කරනවා. ඒක ආය අපිට සපෝටිව් පිරිස වැඩි වෙනවා. මම ඒක නතර කරන්න හිතියත් අනික් අය මට නතර කරන්න දෙන්නේ. there's a need created right. එතකොට අපිට ඒක වැඩි වෙනවා. ඉතින් මේ visibility වැඩි කරන්න අපිට කරන්න පුළුවන් දේවල් ටික ගැන ඇත්තටම හිතන්න SDGs map කරගන්න. මේ අවුරුද්දට ඕගොල්ලෝ කරපු වැඩසටහන් වලට mapping document එකක් හදාගන්න. මම mapping document එක තියෙන්න ඕනේ topics ටික මම share කරන්න. මට දවස් කීපයක් දෙන්න ඊළඟ presentation එකේදී මම ඒක share කරන්න. එතකොට ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ටම map කරගෙන තීරණය කරන්න කොහොමද අපි ඊළඟට project එකට යන්නේ කියලා. එතකොට අපිට ඇත්තටම හොඳට funds අරගෙන වැඩ කරන්න පුළුවන් වෙයි. Okay, any questions you can ask, right? මම අර presentation එක ඉවර කරන්න ඕනේ හින්දා තමයි ඔයගලන්ට. ඒ වගේම මැඩම් හෙලෝ ඔව් කියන්න. මේ දැන් මම කලින් වැඩ කරේ ප්‍රාදේශීය සභාවක. ඉතින් අපි ගොඩාක් කමියුනිටි මට්ටමින් වැඩසටහන් කරා. ඒ කියන්නේ MOH එකත් එක්ක සම්බන්ධ වෙලා වැඩසටහන් කරා. ඒ කියන්නේ අපි මේ මාතෘ පෝෂණය, එතකොට ලදරු පෝෂණය, ඒ වගේම මේ ඔසුයන්, මේ හර්බල් ඒ වගේ ගොඩක් වැඩසටහන්. ඒ එකක්වත් මේ සමහරවිට අපේ දෙපාර්තමේන්තුවවත් අපේ ඒ කියන්නේ ප්‍රාදේශීය සභාව වෙනම මේ ආයතනයක් විදිහට යන්නේ. කිසිම මේ කවුන්ට් වීමක් නැහැ මැඩම්. කොහෙවත් අපේ අඩුම ගානේ පළාත් මේ ආයුර්වේද කොමසාරිස් කාර්යාලයෙන්වත් දන්නේ නැහැ එහෙම වැඩසටහන් කරනවා කියන එකවත්. ඔව්. I fully agree. හරිද? ඔයා කියන එකත් එක්ක fully agree. මොකද මම හිටපු නිසා මම දන්නවනේ ඉතින් ඔක වෙන දෙයක් හරි. මධ්‍යම පළාතේ ගත්තාම ඇත්තටම අඩුම ගානේ අපි කියමු ඒ දවස්වල අපිට දුන්නා එක ඒරියා එකකට දැන් කියමු ඔසුයන් පාසල් ඔසුයන් දෙකක් මාසෙකට හරි එහෙම කියලා ටාගට් එකක් තිබ්බා. එතකොට කොහොම හරි අඩුම ගානේ data එකක් තියෙනවා. පාසලේ එක ගහක්වත් නොතිබුණත් කවන්නේ. At least you have done 2 programs කියලාවත් මේ data එකක් තියෙනවා right? ඔව්. අනික අපේ මම ෆයිල්ස් හදාගෙන තියෙනවා මැඩම්. මේ වුණාට මේ අපි ගොඩක් ෆයිල්ස් හදලා එහෙම දැන් පළාත් සභාවෙන් අපිව ඇප්‍රීෂিয়েට් කර එහෙම වෙනයි. උනට අපි එහෙම ආයුර්වේද වෛද්‍යවරු මෙහෙම කරනවා කියන එකවත් අපේ දෙපාර්තමේන්තුවේවත් අපේ
පළාත් ආයුර්වේද කොමසාරිස්කාරයන්ගත් දන්නේවත් නැහැ මම හිතන්නේ. එහෙම කිසිම මේ සම්බන්ධීකරණයක් නැහැ. ඒකට තමයි අපිට progress monitoring මේ meetings තියෙන. progress meeting කියලා තියෙන. නමුත් අපි progress meeting වලත් වෙන ඒවානේ කරන්නේ. progress meeting වලදී ප්‍රාදේශීය සභාවල ડોක්ටර්ස්ලා කැඳවන්නේ නැහැනේ මැඩම්. පළාත් මේ අපේ පළාත් ආයුර්වේද කොමසාරිස්කාර්යාලයෙන්. ඔව් ඒ වා කියන්නේ මේ TM වලම කැඳවනවා. ඔව් ප්‍රාදේශීය සභාවල පයින් කරලා තියෙන වෛද්‍යවරුන්ව කැඳවන්නෙත් නැහැනේ. ඔව් එතකොට මෙහෙමයි කරන්න ඕනේ. ඒ වගේ අවස්ථාවකදී ඔයගොල්ලෝ ස්ට්‍රැටජික් වෙන්න ඕනේ. දැන් ඒ කියන්නේ පළාත් සභා සහ නගර සභා කියන එකටනේ ඔයා ඔය කතා කරන්නේ නගර සභා සහ පළාත් සභා. එතකොට ප්‍රාදේශීය සභා. එතකොට ඒක තනිකර වෙනමනේ ෆන්ක්ෂන් වෙන්නේ. වෙනම ෆන්ක්ෂන් වෙනවා. කියන්නේ එහෙම කමියුනිකේට් වෙන්න ඕනේනේ දැන් පළාත් සභාවේ වුණාට පළාත් ආයුර්වේද කොමසාරිස් කාර්යාලයෙන් මොනවා හරි කමියුනිකේෂන් එකක් නෑනේ සම්පූර්ණ සල්ලිත් වෙනම නේද? සම්පූර්ණ වෙනම. නෑ ඒව ගැටලුව කොහොමද තියෙනවා? ඔව් ඒ ගැටලුව කොහොමද කියන්නේ? ඔව් එහෙනම් එතකොට මොනවා හරි තියෙන්න ඕනේනේ දැන් අඩුම ගානේ පළාත් ආයුර්වේද කොමසාරිස්ගේ කාර්යාලය මෙන්න මෙහෙම ආයතන මේ පළාත තුල තියෙනවා කියන එක හරි මෙහෙම වෙලා මෙහෙම වැඩසටහන් කරනවා කියන එක තියෙන්න ඕනේනේ. ඔය පැහැදිලි ડોක්ටර්. ඔව් ඒ කියන්නේ දැන් ඔතන වෙන්නේ ඔතන අපේ ආයත් ගවර්නන්ස් වල ප්‍රශ්නයක් තියෙන්නේ. we don't have a good governance. හරි. කියන අපේ ගවර්නන්ස් කියන එක අන්තිමයි. ඒක පටන් ගන්න උඩම එක්කිනාගේ ඉඳලා ගත්තාම පහළ කමිෂනර් දක්වාම සමහරවිට අපේ පළාත් ආයුර්වේද කොමසාරිස් දන්නේත් නැහැ අපි ඒ වගේ ආයතනයක ඉන්නවා කියන එක. මම කියන්නේ හරිනේ ඉතින් ඒ යටතේ ඔයාලගේ පඩි ගෙවන්නේවත් ඒකෙන් නෙවෙයිනේ. ඒතර දැන් ඒ කියන්නේ ඇත්තටම අපිට පළාත් ආයුර්වේද කොමසාරිස්ටවත් ඒ ඉන්න කොමසාරිස්ලටවත් මුකුත් කියන්න බෑ. එතන වෙලා තියෙන්නේ සම්පූර්ණ පරිපාලන ව්‍යුහ දෙකක තියෙනවා. ඒක හැදෙන්න පරිපාලන ව්‍යුහය හැදෙන්න ඕනේ කියන එක මම කියන්නේ. එහෙම එහෙම දැන් ආයුර්වේද දෙපාර්තමේන්තුවේ වෛද්‍යවරු නම් එහෙම තියෙන්න එපා. මොනවා හරි සම්බන්ධීකරණයක් ආයතන අතර අනිවාර්යෙන් මම totally agree වෙනවා. ඒ කියන්නේ ඔව් එතකොට අපිට පොඩ්ඩක් හැබැයි gap එක fill කරගන්න ක්‍රමයක් තියෙනවා. අපි community participation තියෙන public health පැත්තට අදාළ මොනවා හරි program එකක් කරනවා නම් ඒ area එකට ඉන්න CMO එක්ක අපි වැඩ කරනවා නම් මට හිතෙන්නේ අපි ගමුකෝ අපි අපි එහෙමත් වැඩ කරා ගොඩක් CMලා එතකොට අපිට data කවුද collect කරන්නේ සහ ඒක කොහොමද communicate කරන්නේ කියලා කලින්ම plan. ඒකට තමයි තියෙන්නේ action plan එකේම අපි ඉන්න ඕනේ SDGs එක්ක. ඉතින් ලබන අවුරුද්දේ කරන program වලට ඔයගොල්ලෝ එහෙම plan කරගන්න උත්සාහ කරන්න CMO එක්ක. දැන් අපි උදාහරණයක් මම මෙතන මේ ෆොටෝ එක දාලා තියෙන්නේ. ඇත්තටම මම මේ ෆොටෝ එක ගත්තේ මේ ඊයේ පෙරේද ෆොටෝ එකක් මම මේ දැම්මේ. මේකේ මේ ඉන්නේ IIM එකේ second year students ලා නුවර මේ මධ්‍යම පළාතේ අපේ ડોක්ටර් ලක්ෂාන්ත ගුණසිංහ මම කීප සැරයක් ඒ නම කිව්වා. මොකද ඒගොල්ලන් මේ අලුතෙන් පටන් ගත්ත මාලිගාවේ තියෙන අර මෙඩිකල් කැම්ප් එක ඒක ඉස්සර කලින් කෙරිච්ච එකක් අලුතෙන් පටන් ගත්ත එකක් නෙවෙයි. නමුත් නතර වෙලා තිබ්බ එකක් නැවත පටන් අරගෙන ඒගොල්ලන් අපේ ආයතනයට ආරාධනා කරා අපේ ස්ටුඩන්ට්ස්ලාට ඒකට ජොයින් වෙන්න කියලා. මම හිතනවා ඒක හොඳ වෙන්චර් එකක් කියලා. හේතුව එතන ක්ලිනික් එක ඕගොල්ලොට එහි ඉන්න ડોක්ටර්ස්ලට අපිට හොඳටම කරන්න පුළුවන්. අපේ මෙහි කොළඹ ඉන්න ළමයින්ව ගෙන්නා ගැනීම ඇත්තටම අවශ්‍යතාවයක් නැහැ. මොකද හොඳ ස්ටාෆ් එකක් සහ පාසුකම් එහි තියෙනවා. නමුත් එතන තියෙන වැදගත්කම වෙන්නේ අපි next generation එක හදන්න උදව් වෙනවා. මේ ළමයින්ගේ මූණ වල hina වලින්ම ඔයගලන්ට තේරෙනවා මේගොල්ලන්ට exposure එකක් නැහැ තාම clinical පැත්ත. නමුත් ඒගොල්ලන් ආසාවෙන් නුවර බලන්න හරි ගියා. එතකොට ඒකත් එක්ක ඒගොල්ලන් පොඩි දේවල් හරි ඉගෙන ගන්නවා. ඊළඟට ඒගොල්ලෝ කමියුනිකේට් කරනවා. කමියුනිටි මෙඩිකල් ඔෆිසර්ස්ලා මොනවද කරන්න කියලා දකිනවා. ඒගොල්ලන්ගේ කමිට්මන්ට්ස් දකිනවා. එතකොට අපි අපේ next generation එකත් හදනවා. ඉතින් අපේ ડોක්ටර් ජයරත්න ඉතාම පැහැදිලිව කිව්වා වගේ මේක අපි එකතු වෙලා යුනිවර්සිටි එකත් එක්ක පාර්ට්නර්ෂිප් එකක් විදිහට යන්න ඕන. අපිට යුනිවර්සිටිස් දෙකවත් හරියට මේ කමියුනිකේට් කරගන්න බෑ. අපි ඉන්නේ වෙනම ලෝකවල. එහෙම වෙලා බෑ. අපි ඇත්තටම එක ගෝල් එකකට යන පිරිසක් විදිහට අපි කමියුනිකේට් කරගෙන කොහොමද එතෙන්ට යන්නේ කියන එක මීට වඩා උනන්දුවෙන් කරන්න ඕනේ කියලා මට හිතෙනවා. ඉතින් දැන් මේවා ස්ටැටිස්ටික්ස් වලට එන්න ඕනේ. මේක කොහොමද අපි ස්ටැටිස්ටික්ස් වලට මේ ළමයි ආපු එක ඊළඟ විසිබිලිටි එකක් කරන්න කියලා. අපිට පුළුවන් මේක අපේ අතරම වෙබ්සයිට් එකේ විසිබල් කරන්න. මේ පාටිසිපේෂන් එකේ. ඒකට ඒ වගේම මධ්‍යම පළාතේ වෙබ්සයිට් එකේ ඒක විසිබල් කරන්න ඕනේ. අපි කොහොම හරි කරන්න ඕනේ. දැන් මේක අතරම වෙන කෙනෙක් කරනකන් ඉඳලා බලන් ඉන්න බෑ ડોක්ටර්. ඒ නිසා අපි උත්සාහ කරමු හැම අවුරුද්දෙම ඇනුවල් රිපෝට් එකක්
CMO කරපු වැඩ හරි annual report එකක් with photographs and with success stories to upload into our websites, right? ඉස්සෙල්ලා අපි අපේ තියෙන prevention එකට upload කරගමු. ඊට පස්සේ අපි strategy එකක් හදන්න කියලා අපි අපේ කොමසාරිස්තුමාගෙන් ඉල්ලමු. මේ blog එකක් හරි අඩුම ගානේ web එකේ මේ අපේ වෛද්‍යවරුන්ගේ ඒ කරන වැඩසටහන blog එකකින් හරි share කරන්න අවස්ථාවක් දෙන්න කියලා. එතකොට ඕනේ කෙනෙකුට පුළුවන් ඒ තමන් කරපු program එකක් upload කරන්න කවුරු හරි මොනිටර් කරන්න සහ ඒක දැන් අපේ නම් IT section එකෙන් තමයි ඒක govern වෙන්නේ අපිට ඕන ඒවා දාන්න බෑ අපේ website එකට අපි director ගෙන් අවසර අරගෙන director ගේ recommendation එකෙන් IT එකට දුන්නොත් විතරයි අපිට අපේ ඕනම කරපු වැඩසටහනක් අපේ web එකට වුණත් දාන්න පුළුවන් නේ. ඒතර ඒ වගේම පොඩි monitoring system එකක් එක්ක ඕගොල්ලෝ සියලු දෙනාගේම වැඩසටහන් දාන්න කියලාත් මම යෝජනා කරනවා. අනිත් එක තමයි ඕගොල්ලන්ගේ වෛද්‍යවරුන්ගේ qualifications and their capabilities, skills and knowledge කියන එක අපි කොහෙවත් highlight වෙලා නැහැ. අපේ හැංගිලා ඉන්නේ. ඊටාම දක්ෂ PhD holders ලත් සමහරු ඉන්නවා අපේ මේ field එකේ, right? මම හරිද? lecturers ලා නොවිච්ච නමුත් PhD පවා තියෙන අයත් එළියේ ඉන්නවා. ඉතින් අපරාධයක ලොකු විනාශයක් අපි කරන්නේ ඒගොල්ලන්ව එළියට ගන්න නැතුව. ඒ නිසා ඔයගොල්ලන්ගේ profile update එකකුත් කරන්න with all the photographs and all the details. මම දැක්කේ නෑ එකම website එකකවත් එහෙම දාලා තියෙනවා. ඇයි අපි හැංගෙන්නේ? හැංගෙන්න අවශ්‍යතාවයක් නෑ. අපි ඔක්කොමලගේ details එතෙන්ට යන්න ඕනේ. මිනිස්සු අතරට යන්න ඕනේ. ඒ නිසා මේ විදිහ මම දන්නවා Facebook campaigns වලින් ගොඩක් දේවල් කරා. නමුත් ඊට වඩා web එකකින් visible කරලා අපි මේ ඉස්සරහට උත්සාහ කරමු. මේක මීට වඩා මේ සාර්ථක විදිහට කරන්න ලබන අවුරුද්දේ අපි පොඩි උත්සාහයක් කරොත් පුළුවන්. ඉතින් start කරන්න goal එකේ map කරන තැන ඉඳලා ඊළඟට action plan එක map කරගන්න පොඩ්ඩක් අපි අපහු බලමු ආයුර්වේද දෙපාර්තමේන්තුවේ තියෙන web එකේ vision and mission මොනවද තියෙන්නේ කියලානේ. ඔව් මේ තියෙන ආයුර්වේද දෙපාර්තමේන්තුවේ vision and mission පේනවද ඔයගලන්ට මගේ ස්ක්‍රීන් එක? පේනවා. ඔව්. එතකොට health for all through Ayurveda and indigenous medical system. Is it an achievable goal? කරුණාකරලා උත්තර දෙන්න එතකොට අපිට ලේසි මේක. මොකද හිතන්නේ ඔයගලගේ අදහස? Is it achievable or not? Not. Why you say not? Not කිව්වත් උත්තරේට හේතුවක් තියෙනවා. How we can cover all කියන වචනේ කොහොමද අපි cover කරන්නේ? Yeah. ඒතර ඒ කියන්නේ අපි කොහොමද access වෙන්නේ ඔක්කොමලට කියන හැබැයි අපිට ඒක strategy එකක් තියෙනවනේ පුළුවන්. මෝදිට පුළුවන් වුණා ඒක කරන්න. හරි? all නැතත් he covers a lot including international community through yoga, right? yoga කියන එක කොහොම හරි යා මේ promote කරා මේ පහුගිය කාලේ විශේෂයෙන් covid කාලේ මිනිස්සු අතරමං වෙච්ච වෙලාවේ යෝග වලින් සෑහෙන දෙයක් කරලා ඒ මෝදිගේ වෙනම තියෙනවා යෝගා වීඩියෝස් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් නරේන්ද්‍ර මෝදි කියලාම දාලා එයාගේ මේ ඇනිමේෂන්ස් වලින් හදපු වීඩියෝස් තියෙන ඔක්කොම යෝග ස්ටෙප්ස් ක්ලියර්ලි කාට හරි කමියුනිකේට් කරන්න ඕන නම් තනියම යෝග කරන්න කෙනෙකුට පුහුණු කරන්න ඕන නම් හොඳම වීඩියෝස් තියෙනවා ඒකේ. ඉතින් ඒකක්. ඒතර දැන් මේ මෙතන තියෙන මිෂන් එකේදී අපි කියලා තියෙනවා formulation of policies required for the conservation of people's health and maintaining good health conditions through the extension of Ayurveda system island-wide. Maintain services for prevention of diseases, healthcare, rehabilitation and development on an exemplary level. Identify and implement strategies necessary for the propagation of Ayurveda medical system globally. Global තියා ලංකාවේවත් තාම අපිට propagation කරන්න ඕනේ දේවල් අපි මදි කරලා තියෙනවානේ. So global හැබැයි අපිට මේ මිෂන් එකේ තියෙනවා global access එකකුත් අපි බලාපොරොත්තු වෙනවා කියලා. ඒ නිසා අපිට මේ public private partnerships ගන්නකොට අපේ මේ health tourism, well-being tourism කියන එක අත්‍තරම ලංකාවට හොඳට විදේශ විනිමය ගේන්න පුළුවන් දෙයක් නිසා
අපි සමහර පළාත්වල ඇත්තටම මේ ටූරිසම් පැත්තට බර වැඩි. මධ්‍යම පළාත එකක් ඌව සහ දකුණ ගොඩක් ටූරිසම් පැත්තට වැඩි අවධානයක් යොමු කරන්න පුළුවන්. ඒ නිසා ඒ වගේ needs තියෙන තැන්වල අපි කොහොමද ආයුර්වේද ප්‍රොමෝට් කරන්නේ කියන එක හොයලා බලන්න. ඒකට අපිට ඉකොනොමික් ඒ පැත්තේ ඉන්න මිනිස්සුන්ගේ ඉකොනොමික් ඩෙවලොප්මන්ට් එකට කොහොමද ඒක දායක කරගන්නේ කියලා ඒ වගේ පැත්තක් ගැන අපිට හිතන්න වෙනවා. ඒකට අපි attitudinal change වගේම දැන් අර ස්පා වගේ දේවල් වලින් අපේ විකෘති වෙලා යන ආයුර්වේදය තුල අපි එහෙම නැතුව නිවැරදි ආයුර්වේද ඔතෙන්ටික් ආයුර්වේද කියන එක කොහොමද ලෝකෙ අනික් මිනිස්සුන්ට ඇවිත් මෙහින් ට්‍රීට්මන්ට් ගන්න පුළුවන් විදිහේ තත්ත්වයක් ඇති කරන්න කියන එක අපි හිතුවොත් ඇත්තටම අපි out of the box හිතුවොත් මං හිතනවා මේ ડોක්ටර් නාමල් ගත්තේ ලොකු ස්ටෙප් එකක් කියලා මේජර් ස්ටෙප් එකක් කියලා අපි එළියට ගන්න. එතකොට අපි මේක තව ටිකක් ඉස්සරහට අරන් ගියොත් අපිට පුළුවන් මේ ඔක්කොමලා ටීම් එකක් විදිහට මේක කරන්න. මං හිතන්නේ කවුද වැඩියෙන් දන්නේ කියලා ප්‍රශ්න අපේ ගොඩක් වෙලාවට තියෙනවා අපේ ශාස්ත්‍රයේ. මං ඒක අපේ ශාස්ත්‍රයේ විතරයි දැකලා තියෙන්නේ. මොකද මං environmental science department එකත් එක්ක වැඩ කරද්දී zoology and environmental sciences science faculty එකේ ඒ ඉන්න ගුරුවරු සහ පෙරදෙනේ clinical biochemistry department එකේ professor ශිව ගණේෂන් ඇතුළු ඒ හිටපු අපේ මේ lecturers ලා ගැන බලද්දී ඒගොල්ලෝ ඇත්තටම out of the box හිතන්නේ. ඒ අයත් එක්ක අපි අතර අඩුවක් තියෙනවා. අපි මොන හරි හිතන විදිහේ ලොකු ගැටලුවක් තියෙනවා. නමුත් ඉතින් ඒක අපි තේරුම් ගත්තොත් අපිට හදා ගන්න පුළුවන්. If you don't admit that you have any problem, you can't solve it, right? ඒ කියන්නේ ලෙඩෙක් වුණත් පිළිගන්නේ නැත්නම් Tamanට ලෙඩක් තියෙනවා කියලා ඒ ලෙඩාව හොඳ කරන්න බෑ කියලා අපි ඔක්කොමලා හොඳටම දන්නවා. ඒ නිසා අපි ඉස්සෙල්ලා අපි ගැන තියෙන attitudinal problems අපි solve කරගන්න ඕනේ. අපි කෙනෙක්වත් වැඩිපුර දන්නේ නැහැ. මොකද ගොඩාක් චුට්ටන්නේ දන්නේ. එක විෂයක් ගත්තොත් අපි තාම ශල්‍ය ගත්තොත් මම දන්නේ ශල්‍ය වලිනුත් 100ට එකක් විතර. තව ශල්‍ය තියෙනවා ඉගෙන ගන්නවා නම් තව 100ක් 99ක් ඉතුරු වෙලා තියෙනවා මට ඉගෙන ගන්න. right? එතකොට ඉතින් එහෙනම් මම public health ගැන දන්නේ කොච්චර පොඩ්ඩක්ද කියන එක මම තේරුම් ගන්න ඕනේ. ඉතින් ඒ නිසා අපිට දන්න ටිකෙන් අපිට කරන්න පුළුවන් හැබැයි ලොකු දෙයක් තියෙනවා. ලෝකෙ මිනිස්සු දන්නේ නැති මිනිස්සු තමයි වැඩිපුර හැබැයි active මිනිස්සු තමයි දෙයක් කරලා තියෙන්නේ. knowledge එකකින් විතරක් දෙයක් කරන්න බෑ. skill and attitude should change and we should do something towards it නේ. ඒකට අපි action එකක් දෙන්න ඕනේ. ඒ නිසා අපි උත්සාහ කරමු action එකකින් කොහොමද මේක success story එකක් කරන්න කියලා. හින්දා ඔයගොල්ලෝ කරන හැම වැඩේටම SDG map කරන්නේ කොහොමද කියලා හිතන්න. 3 pillars ගැන හැම වෙලාවෙම හිතන්න. මට මේ 3 pillars cover කරන්න පුළුවන්ද මේ program. දැන් ඔයගොල්ලෝ හැමදාම කරපු මාතෘහා ළමා පෝෂණ වැඩසටහනක බලන්න environment කැලල කොහෙන් හරි ඔකට දාගන්න පුළුවන් කියලා. environment protection or development පැත්තට. පෝෂණය කියලා ඔයගොල්ලෝ පැලයක් වවන්න ඉගෙනුවත් එතකොට ඒකේ environment include වෙනවා right simple දෙයක්. නැත්තම් අපි කිය මිඟුරු කෑල්ලක් ගෙදර වවා ගන්න කිව්වොත් අමු ඉඟුරු ගන්න එතකොට ඒකත් එතන තියෙනවා අර environment කියන පැත්තට support එක. එතකොට ඊළාට economic growth කියන එක ගැන මිනිස්සුන්ට ඒක අවධානයක් දෙන්න. economic growth කියලා අපිට ඉතින් රස්සාවක් දෙන්න බෑ යාට. නමුත් එයාගේ ඉකොනොමි එකට අපි දායක වෙන්නේ කොහොමද? well being කියන එක පවත්වගෙන යන්න මේ මොන්ස්ටර් දෙන උපදෙස්. අපි කියමු diabetic ලෙඩෙක්. diabetic පාලනය කරන්න එයාගේ lifestyle එකයි yoga lifestyle yoga and food කියන තුන කොහොමද ඊටාම හොඳින් පාලනය කරන්න කියලා ඔයගොල්ලෝ එක diabetic ලෙඩෙකුට පැහැදිලි කරලා දුන්නා කියන්නේ. එයා family එකක් run කරනවා නම් එයාලගේ ගෙදර සල්ලි කීයක් ඉතුරු වෙනවද? right එතකොට ඒ මිනිස්සයාට ඒකින් වෙන සහනය ලොකු දෙයක්. මම ගොඩක් බලලා තියෙනවා western drugs දිගටම ගත්තා diabetic control වෙන්නේ නැති අය අපේ students ලාගේ අම්මලා තාත්තලා ඉන්නවා. අපේ ආයුර්වේද බෙහෙත් දෙනකොට diabetic control එක හොඳට මේ හොඳ levels වලට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ ඒක පවත්වාගෙන යන්න පුළුවන්. ඇත්තටම western metformin වගේ simple drug එකක් ගත්තත් හොඳින් පවත්වාගෙන යන්න පුළුවන්. ඒ නිසා අපේ metabolism අපේ අග්නීය ප්‍රදාන චිකිත්සාවක් තියෙන නිසා අපි ඔක්කොම මේ ඩයිනමික් ඉක්විලිබ්‍රියම් එකක තියෙනවා කියන එක විශ්වාස කරන නිසා අපේ ශරීරය කියන එක ඕනි වෙලාවක ආපහු ඇඩ්ජස්ට් වෙන්න පුළුවන්. right it's drastically you can readjust right කියන්නේ කැන්සර් එකක් තියෙන කෙනෙක් ලෝකේ හොයාගෙන දැන් කැන්සර් බ්ලොග්ස් බලන්න කැන්සර් බ්ලොග්ස් වල කියලා තියෙනවා කාලයක් කැන්සර් සෆර් කරපු අය කීමෝതെරපි ඔක්කොම අයින් කරලා තනිකර ඩයට් එකයි ලයිෆ් ස්ටයිල් එකකින් විතරක් ඒගොල්ලෝ සර්වයිව් වෙලා ඉන්න අවුරුදු 10
මාස ගාණක් ජීවත් වෙනවා කියපු කට්ටිය අවුරුදු 10 15 දැන් ජීවත් වෙලා ඒගොල්ලෝ ඒකලඟ එක්ස්පීරියන්ස් එක ඊට පස්සේ අපි ඒකට කියනවා self advocacy කියලා. self advocacy කියන්නේ මම අත්දැකපු දේ මම ෂෙයා කරනවා තව කෙනෙක් එක්ක. මෙහෙම මම කෑම මේ විදිහට වෙනස් කරා ඒකෙන් මම කියවුණා. ඕගොල්ලොත් කියවෙන්න කියලා. that's called self advocacy. එහෙම කරලා ඉස්සරහට යන මිනිස්සු ලෝකේ ඉන්නවා. ඒගොල්ලන්ට ඇක්ටිවිස්ට්ලා කියලා අපි කියන්නේ ඒගොල්ලන්ම කැමැත්තෙන් ඒ කරන දේවල්. ඉතින් අපි රස්සාවෙන්ම ඇක්ටිවිස්ට් කෙනෙක් වෙන්න අපිට අවස්ථාවක් දීලා තියෙද්දිත් අපි එහෙම වෙන්නේ නැහැ. ඒ නිසා අපි උත්සාහ කරමු ඒ විදිහේ චේන්ජ් එකක් ගන්න. දැන් ඕගොල්ලන්ට පේනවා මෙතන විෂන් ඇන්ඩ් මිෂන් තියෙනවා. දැන් මේකේ ඇක්ෂන් ප්ලෑන් මම හිතන්නේ මේකකවත් ඇක්ෂන් ප්ලෑන් නම් දැක්කේ නැහැ මං. සාමාන්‍ය ඇක්ෂන් ප්ලෑන් එක අප්ලෝඩ් කරන්න ඕනේ මේ වෙබ්සයිට් එකට. ඒ අදාළ ආයතනයේ. ඒ නිසා ඊළඟ අවුරුද්දේ ඇක්ෂන් ප්ලෑන් and ස්ට්‍රැටජික් ප්ලෑන් දෙකම මේකට අප්ලෝඩ් වුණා නම් මම හිතන්නේ මධ්‍යම පළාත සමහරට ඇති. මේකේ අප්ලෝඩ් කරන්න ඕනේ කියන එක සර්ට මතක් කරා නම් එතන ලබන අවුරුද්දේ ඇක්ෂන් ප්ලෑන් එකේ කොහොම හරි SDGs ටිකත් ඔබා ගන්න. ඔයගලන්ට ඒකට ඇක්ෂන් ප්ලෑන් එකට කොහොමද SDGs දාන්න ඕනේ කියලා හිතනවා නම් IIM වෙබ්සයිට් එකේ අපේ ස්ට්‍රැටජික් and ඇක්ෂන් ප්ලෑන්ස් දෙක ඇති ඩවුන්ලෝඩබල්. ඩවුන්ලෝඩ් කරගෙන බලන්න අපි මැප් කරලා තියෙන්නේ කොහොමද කියලා අර key performance indicators වලටත් පස්සේ SDG අංකෙන් දාලා තියෙනවා මැප් කරලා. එතකොට අර ටාගට්ස් එකම පොයින්ට් ගණන් වලින් දාන්නත් පුළුවන් නැත්නම් කෙලින්ම ගෝල් එකේ නම ලියුවත් හරි ගෝල් 3ද එහෙම ලියුවත් කමක් නැහැ. හරි. අපිට ස්පෙસિෆික් වෙන්නත් පුළුවන් ටාගට් එක දාන්න. හරි. ඒ විදිහට කරොත් අපි පොඩි ස්ටෙප් එකක් ඉස්සරහට තිබ්බා වෙනවා ડોක්ටර් නාමල්. ඒ හින්දා මම හිතනවා අපේ කමිෂනර් සර් එක පොඩ්ඩක් කතා කරලා බලන්න ඒක ඉස්සරහට කරගෙන යන්න. ඕකේ එක්කෙනෙක් අහලා තියෙනවා පොඩ්ඩක් ප්‍රොජෙක්ට් එකක් කොහොමද ලියන්න ඕනේ කියන එක මොනවද ඉන්ක්ලූඩ් කරන්න ඕනේ SDG ප්‍රොජෙක්ට් එකකට කියලා කතා කරන්න කියලා මම හිතන්නේ ડોක්ටර් නාමල්ටත් ඒක ගැන හොඳට කතා කරන්න පුළුවන් වෙයි. අපි ඒ ගැනත් පොඩ්ඩක් ලබන සතියේ කතා කරමු. Thank you for your appreciations, right? maternal death ගැන question එකක් අහලා තිනවා. ඇත්තටම මේ graph එකේ පෙන්නන්නේ 2017 වුණාට 2020 update එක මම පෙන්නුවානේ family health bureau එකේ 30 වෙලා තියෙන්නේ. ඒ කියන්නේ 36 වලිනුත් අඩු වෙලා තියෙනවා 30.2 වෙලා තියෙනවා. covid වල impact එක කියලා අමුතුවෙන් maternal deaths වැඩි වෙලා තිබුණ නැහැ ලංකාවේ. එනකොට ඉන්දියාවේ එහෙම මම හිතන්නේ maternal deaths covid එක වැඩි වුණා. අපේ ඉතින් covid control එක අනික් මොනවා නැතත් හොඳයිනේ. නේද? economy එක නැති වුණත් covid is control, right? So we have to be happy for that. Something good, right? If there's no question, thank you for your wishes. I'll share the presentation, okay? I'll share it with Dr. Namal to share it with your group. පොඩ්ඩක් ඉතින් ඔය වීඩියෝස් ටික ඔන් කරලා කතා කරන්න හොඳයි. මේ අපේ යාළුවෝ ඉන්නේ Dr. Nadira also there, I can see. ගංගවට CMO අපි මේ ඊයේ පෙරේදා හම්බුණා නේද? I'm really happy to see you all here. කියන්නේ ඔයාලගේ තියෙන කමිට්මන්ට් අහගෙන ඉන්න එක ස්ටුඩන්ට්ස් ලට වඩා ගොඩක් ඉස්සරහින් ඉන්නවා. ස්ටුඩන්ට්ස් ලා මේ වෙද්දි මෙච්චර වෙලා නම් කොහොමත් ඉන්නේ නැහැ, right? මං කිව්ව පැයටත් හැරවන්න ඕනේ ගොඩක් වෙලාවට. ඒ නිසා ඊට වඩා ගොඩක් ඉස්සරහින් ඉන්නවා සතුටුයි. ඒකෙන් ගොඩක් ලොකු කතන්දරයක් කියනවා. ඒ කියන්නේ අපේ අයට තියෙන උනන්දුව සම්බන්ධයෙන් ඒක තාම සතුටුයි. මොකද අපිට විෂන් එකක් නැතුව අපිට ඉස්සරහට යන්න බෑ. විෂන් එකක් තියෙන 5-6 දෙනෙක් හිටපුවම හොඳටම ඇති දෙයක් කරන්න. ඒ නිසා අපේ ශාස්ත්‍රයේ හිම ගොඩක් අය මම දැකලා තියෙනවා. අමාරුවෙන් හරි තමන්ගේ රාජකාරිය හොඳින් ඉටු කරගෙන ඉන්න බහුතරයක් ඉන්නවා. ඒ නිසා අපි ඒක ස්ට්‍රැටජික් කරගමු. අපි ඒක ප්ලෑන් එකක් ඇතුව කරලා ලෝකෙට යන විදිහ කතා කරමු. කතා කළ විතරක් මදි ක්‍රියා කරමු. මේ හින්දා පටන් ගන්න ස්ට්‍රැටජික් ප්ලෑන් එකයි ඇක්ෂන් ප්ලෑන් එකකිනුයි. අපි ඉස්සරහට
වෙනස් කරගෙන යන්න. Yes, thank you that you are telling we are ready to work for our system. That's great, right? Something really great that you are very keen in doing something good, because we should be happy in the first place to work happily, right? නැත්තම් අර ළඟ ඉන්න කෙනාත් එක්ක තරහ වෙලා අපිට වැඩ කරන්න බෑ. අපි ඒ කාලෙත් වැඩ කරේ ඒ විදිහටම සතුටින් තමයි, දැනුත් එහෙම තමයි. Right? ඒ හින්දා අපි මම එකේ work decent work environment කියන එක අපිම හදාගමු. අපේ ආයතන තුල වැඩ කරන්න. hospital එකේ නම් මට decent environment එකක් නෑ වැඩ කරන්න. ඒ නිසා මම ඒ ගැන වැඩි interest එකක් නෑ අපේ Ayurveda teaching hospital එක ගැන. මම හිතනවා ඉස්සරහට ඒක decent වෙයි කියලා. ඒ වගේ අපි බලමු අපි හැමෝටම අපේ සර්විස් එක උපරිමයට දෙන්න පුළුවන් තැනකට මේක ගේන්න නේ. සතුටුයි ඔයාලගේ අලුතෙන් ඉනිෂিয়েට් කරන වැඩසටහන් සම්බන්ධයෙන්. අපි ඒක ආයතන අතර අන්තර් සම්බන්ධතාවයත් වැඩි කරගෙන කරමු. ඊළඟට දැන් CMOස්ලා යටතේ එනවා අපේ ඉන්ටර්න්ස්ලාත් ඉස්සරහට 3 months වලට. මම හිතන්නේ සමහර ඕගොල්ලන්ගේ සමහර අයට හම්බෙන්නත් ඇති. ඉතින් ඒ අතර ඒගොල්ලන්ව ට්‍රේන් කරන්න මේ ප්‍රෝග්‍රෑම්ස් කොහොමද කරන්න පුළුවන් කියලා අපි නැෂනල් පොලිසි එකක් හදන වැඩේට අපි කමිෂනර් සර්වර් පොඩ්ඩක් මොටිවේට් කරගමු නේද? එතකොට අපිට නැෂනල් පොලිසි එකක් හදාගත්තොත් ලොකු දෙයක් කරගන්න පුළුවන් වෙයි. මම හිතන්නේ හොඳටම දැන් අවුරුදු ගාණක් ප්‍රජා සෞඛ්‍ය සේවයේ එක්ස්පීරියන්ස් තියෙන පිරිස කොළඹට කැඳවලා වර්ක්ෂොප් දෙක තුනකින් ඔය පොලිසි එක හදාන්න පුළුවන්. හැබැයි ලීඩර්ෂිප් එක ගන්න ඕනේ පබ්ලික් හෙල්ත් එක්ස්පර්ට් කෙනෙක්. මොකද අපි සමහර දේවල් සම්බන්ධයෙන් ඇත්තටම අපි දන්න ප්‍රමාණය මදි. එතකොට අර ප්‍රොජෙක්ට්ස් වල වැඩ කරපු කෙනෙක් ඊළඟට UN එකේ ඉන්න টপ ලෙවල් පබ්ලික් හෙල්ත් ඔෆිසර් කෙනෙක් අපිට ගෙන්න ගන්න පුළුවන් නම් එතකොට ෆන්ඩ්ස් ඇට්‍රැක්ට් කරන්න පුළුවන් විදිහට අපිට ඒක හදන්න පුළුවන්. මොකද ඒ ස්ට්‍රැටජි එක දන්නේ ඒ තැන්වල වැඩ කරපු අයම තමයි. ඒ නිසා ටිකක් ටැක්ට්ෆුලි අපි ඒක ඩිසයින් කරගත්තා නම් ලොකු දෙයක් කරන්න පුළුවන්. පබ්ලික් හෙල්ත් සර්විස් වලට විතරක් අපිට වොලන්ටරි සර්විස් විදිහට ගෙන්න ගන්න පුළුවන් UN එකේ මේ වොලන්ටියර්ස්ලා ෆොරිනර්ස්ලා. එතකොට ඇත්තටම මේ අපි ගැන තියෙන විසිබිලිටි එක තවත් වැඩි වෙනවා. right? ඕගොල්ලන් කරන ප්‍රෝග්‍රෑම්ස් වලට ඒගොල්ලන්ගේ දායකත්වය ගන්න පුළුවන් ක්‍රම තියෙනවා. ඕකේ. ડોක්ටර් නාමල් එහෙනම් අපි නතර කරමු නේද? right. අපි අර ඔබතුමියගේ අනිත් ලෙක්චර් එකේ අපිට දින පොඩ්ඩක් මේ මාසෙම පොඩ්ඩක් බැරි වෙයි කියලා හිතෙනවා. මොකද 15 වෙනිදා ඉඳලා 18 වෙනිදා වෙනකන් මේ ලයින් එකේ අපේ Zoom ලයින් එකේ වෙන ප්‍රෝග්‍රෑම් එකක් යනවා. ඊට පස්සේ 19 23 අපේ මේ ප්‍රෝග්‍රෑම් එකේ ලෙක්චර් එකක් යනවා. ආයි 25 26 යනවා. ආයි 30 31 යනවා. මට හිතෙන විදිහේ ඔබතුමියට තියෙන topic 3 එක how to intervention Ayurvedic medical officers in sustainable health and prevent the epidemics of water-borne disease and other communicable disease. ඒක අපි මම ඔබතුමියට කතා කරන්නම් කැලෙන්ඩරේ බලලා අපිට ඔබතුමිය නිදහස් දවසක අපිට දාගන්න පුළුවන්ද කියලා. මේ මාසෙ ඉඩක් තිබුණොත් මම ඒත් කතා කරන්නම්. ලබන මාසේ මුල කමක් නැහැ. නැත්තම් ලබන මාසේ අග වෙද්දී මම ලංකාවෙන් යන්න ඉන්දියාවේ යනවා. යනවද? අග ලබන මාසේ අග. ඒ නිසා ඊට කලින් තිබුණොත් ඕකේ. right. මුල අපිට පුළුවන් මේ සමහර විට ඒකෙදි කරමු. හොඳයි එහෙනම් අපි මේ වැඩසටහන අවසන් කරමු. මේ වැඩසටහනේ සම්පූර්ණ රෙකෝඩින් එක අපි කම්පියුටරේ තමයි අපි මේ ලින්ක් එකේ දෝෂයක් නිසා ඒකත් අපි ළඟ තියෙනවා. ඒක අවශ්‍ය කෙනෙකුට අපිට සපයන්න පුළුවන්. නමුත් ලින්ක් එකේ වන්න විදිහක් නෑ. මේක මිනිස්සු එකේ ලයින් එකෙන් ගන්නෙ. ඒක මම කලිනුත් දැනුවත් කළා. මම හිතන්නේ SDG goal සම්බන්ධයෙන් ඕගොල්ලන්ට සෑහෙන දැනුමක් ලැබුණා. මේක අපි කොයි විදිහටද achieve කරගන්නේ, අපිට මොනතරම් ප්‍රමාණයකටද යන්න පුළුවන් කියලා. ඒ සම්බන්ධයෙන් කොයි විදිහටද අපි ක්‍රියා කරන්නේ කියන එකත්, අනිත් එක අර ડોક્ટર දීපිකා අහපු ප්‍රශ්නෙදිත් මට අදහසක් ප්‍රකාශ කරන්න හිතුණා. අපි සමහර දේවල් කරනකොට අපි අර assessment evaluations කියන ඒවා අපි කරන්නේ හරියට අපි KPI develop කරගන්නේ නේ. එතකොටත් අපිට ප්‍රශ්නයක් අනික අර ඕගොල්ලෝ මොකක් හරි project එකක් කරනකොට assessment ඔය professionals level එකේ ඉන්න අය mid term වලදී
පටන් ගන්නකොට ඊට පස්සේ කීප පොඩි කාලයක් ගියාම අර මොනිටරින් ටීම් එකක් දාගන්න ඕන. ඒකට ඔය ලොකු තැන්වල ඉන්න අය දා ගැනීම හරි වැදගත්. දැන් අපි මෙහෙ ප්‍රොජෙක්ට් එකක් කළා ඒකෙදි ඉන්න ලොකුම අය දා. ඒගොල්ලෝ අනිවාර්යයෙන්ම එන්න වෙනවා එදාට. අපි මොකද ප්‍රසන්ට් කරනවා. මේකේ දැන් ප්‍රෝග්‍රස් එක ප්‍රසන්ට් කරනවා. මම හිතන්නේ එහෙම වැඩපිළිවෙලකුත් යනවා නම් හොඳයි. අනිත් එක ඔයගොල්ලෝ මේ අර ඔබතුමියත් එකඟ වෙනවා ඇති අපි කරන දේවල් ප්‍රොපෝසල් එකකින් යන්න ඕන. අපි නිකන් එහෙමම යන්නේ නැතුව ඒක අර එවිඩන්ස් බේස් ලිඛිතව ගන්න ඕන. අනිත් එක තමයි අපි ROI එක පෙන්වන්න ඕන. දැන් සමහර ෆන්ඩ්ස් කරලා ප්‍රෝග්‍රෑම් කරාම මේකේ ROI එකක් පෙන්නලා නැහැ. කරලා විතරයි. අනිත් එක ඕගොල්ලෝ ප්‍රෝග්‍රෑම් එකක් පටන් ගන්න ඉස්සෙල්ලා මේ BCR එක බලන්න. benefit cost ratio එක. ඊට පස්සේ principle ද කියලා බලන්න. ඊට පස්සේ තමයි මේ අනිත් එක මේ අද දවස් තුලම කිව්වා මේ SDG එක achieve කරන තැනට අපි link වෙන්න ඕන කොහෙන් හරි. ඒක තමයි funds කරන්න පුළුවන් හොඳම තැන. මොකද project proposal ලියන තැන්වල අපි ගොඩක් හිටියා. දැන් මේකෙදි එතෙන්ට ගියොත් තමයි ලෝකයාට දන්නේ අනිත් එක අපිට කොච්චර ප්‍රමාණයක් මේකේ කරන්න පුළුවන්ද කියලා. ඒක නිසා අර out of box the thing පෙට්ටියෙන් ඇතුළට ඇවිල්ලා අපි හිතන්න ඕන. එහෙම නැති වුණොත් බෑ. සමහර වෙලාවට අර ගොඩාක් අපි දේවල් කළාට ඒවා අපි අර assessment evaluations KPI ඒවා පොඩ්ඩක් අපේ develop වෙලා මදි. ඒකෙන් අර අපිට තියෙන මේවා සහ අපි සමහර විට management sector එකේ කට්ටියයි අපි ආයුර්වේද පැත්තයි දෙක එකට වාඩි වෙනකොට මේකේ පොඩි conflict එකක් එනවා. ඒගොල්ලෝ සමහර වෙලාවට ආයුර්වේද sector එක දාන්නේ නැහැ. නමුත් අර අපේ තියෙන tools ඒගොල්ලන්ගේ management tools වලින් සමහර වෙලාවට බලනවා. ඒක නිසා අර අපි මේ පැත්තත් පොඩ්ඩක් හොඳට දැනගන්න ඕනේ tools ටික. මම හිතන්නේ මට ඒ වෙලාවේ කියන්නත් හිතුණා. නමුත් මම ඒක බාධා කිරීමක් කරේ නෑ. ඔබතුමියත් එකඟ වෙයි ඒකට. මේ අපි බලමු ඒවා ඩෙවලොප් කරන්නේ කොහොමද කියලා. අනිත් එක UN ප්‍රොජෙක්ට් එකක් කරන්නේ කොයි විදිහටද කියලා මම ඉදිරියේදී වැඩසටහන සංවිධානය කරන්නම් ඔබතුම සියලුම දෙනාට කොයි විදිහටද අපි ඒක ලියන්නේ. මොකද ඒක ගොඩක් අය දන්නේ නැහැ. ඒ ෆන්ඩ්ස් ගන්න ඒ විදිහට අපි ලියන්න ඕන ඒවා tools හරියට එන්න ඕන. එහෙම නැත්නම් ඒවා appreciate කරන්නේ නැහැ. මම හිතන්නේ මෙතුමියටත් අපි සම්බන්ධ කරගන්න පුළුවන්. අපේ මේ ඉන්න දැන් අපිට හොඳ resource person panel එකක් ඉන්නවා. අපිට කොහොම අය positive feedback එකක් දුන්නේ. ඒ නිසා අපි ඒ අයත් එක්ක කතා කරලා අපි තනියම නෙමෙයි ඔක්කොමලා එකතු වෙලා අපේ අතින් වරදි වෙන්න පුළුවන්. අපි කරන හැමදේම දන්නේ හරියන්නේත් නැහැ. අපි ඔක්කොම දන්නේත් නැහැ. ඒක නිසා අපි මේ knowledge එක share කරගත්ත යුතුයි. කළා හොඳ product එකක් තමයි ගන්න ඕන. ඒ නිසා බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා අද දිනේ වටිනා කාලය අප වෙනුවෙන් වැය කරලා දේශීය වෛද්‍ය විද්‍යායතන කොළඹ විශ්වවිද්‍යාලයේ ශල්‍ය ඒකකයේ ආයුර්වේද දෙපාර්තමේන්තුවේ ශල්‍ය ඒකකයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය වෛද්‍ය මනෝරි අමරජීව මහත්මියට එතුමියගේ වටිනා කාලය මිඩංගු කරලා හරවත් දැනුම එතුමියගේ භාවිතාවේ දැනුම සහ අලුත් දැනුම ඔබ වෙත බෙදා හැරීම සම්බන්ධයෙන් නැවතත් අපි එතුමිය සමග සම්බන්ධ වෙන්න බලාපොරොත්තු වෙනවා. තවත් මේ වගේම වෙබිනාර් සීරීස් එකකින් එතෙන්දිත් ඔබට මේ දායකත්වය ලැබෙයි. ඒ නිසා අද දිනේ ඒ කැප කළ ඒ දැනුම ලබා දුන්නට එතුමියට අපි නැවතත් දේශීය වෛද්‍ය ක්‍රම පිළිබඳ ජාතික ආයතනය වෙනුවෙන් බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. Thank you. Thank you, madam. Phone number එක ඉල්ලලා තියෙනවා. I think direct message everyone. I'll type the phone number, right? මගෙත් එක්ක හිටපු අය නම් දන්නවා මට නුවරින් තිබ්බ phone number එක තමයි තාම තියෙන්නේ. So the same phone number, old phone number from 2008 onwards, right? ඒකමයි තියෙන්නේ. ඒ නිසා කතා කරන්න පුළුවන් ඕනි කෙනෙකුට. Okay, thank you very much. Thank you Dr. Namal for giving me this opportunity. ඒක මම හැම වෙලාවෙම appreciate කරනවා මේ initiation එකට අපි ඉස්සරහට වැඩ කරගෙන යමු. බොහොම ස්තුතියි. participants ලා නැතුව මේක කොහොමත් success වෙන්නේ නැහැ. හින්දා participants ලට බෙහෙවින්ම ස්තුතියි. මෙච්චර වෙලා intact හිටියට. හරි. එහෙනම් අපි සියලු දෙනාම නැවතත් ඉදිරි දේශනාවේදී හමු වෙමු. මම ඒ දැන්වන්නම් ඔබගේ WhatsApp group එකට. ඒ නිසා සුබ සන්ධ්‍යාවක් ප්‍රාර්ථනා කරමින් අපි සියලු දෙනාම ඔබ සමුගන්නවා. බොහොම ස්තුතියි සියලු දෙනාට. බොහොම ස්තුතියි. Thank you. Thank you, sir. Thank you.
Okay,